ನಿಮಗೆ ಏ ಭಾಗ್ಯವತ್ವು ಅರ್ಹತ್ತು ಸಮ್ಮ ಸಂಬುದುರ ಜಾನನ್ವಾನ್ಸೆ ಉತುಂ ಶ್ರೀ ದಕ್ಷಿಣ ಜಯ ಶ್ರೀ ಮಹಾಭೋ ರಾಜಾನನ್ವಾನ್ಸೆ ನಾಲ ಸತಿಯ ಕುದಲದಿನ್ ಅನೇಕ ವಿಧ ಪ್ರಾತಿಹಾರ್ಯ ಮಧ್ಯೆ ಲಗ್ದಿವ ದಂಬುಲು ತೊಟಟ ಸಪತ್ತು ಸೇಕ ಏ ಸಮಯ ದಿವನ ಪ್ಯಾತಿಸ್ ರಜ್ಜುರುವೋ ಸುಮನ ಸಾಮನೇರ್ಯನ್ ವಹನ್ಸೇಗೆ ವಚನಯನ್ ಉಂದುವಪ್ ಮಸ ಪುರ ಪ್ಯಾಲವಿಯ ದಿನಯಹಿ ಪಟನ್ ನುವರ ಉತುರು ದೊರಟು ಎಹಿಸಿಟ ದಂಬುಲು ತೊಟ ದಕ್ವಾ ಮಗ ಕಸಲ ಹರವಾ ಎಹಿ ನಿರ್ಮಲವೋ ಬೋಹೋ ವೆಲಿತನವಾ ಜಯ ಶ್ರೀ ಮಹಾಬೋಧೀನ್ ವಹನ್ಸೇಗೆ ಶ್ರೀ ವಿಭೂತಿಯ ಮಿಹಿದು ಮಹಾರಾತನ್ ವಹನ್ಸೇಗೆ ಆನುಭಾವ ಎಂದಕ ಮಹತ್ತು ಪ್ರೀತಿ ಪ್ರಮೋದಯಟ ಪತ್ವ ಮಗ ಬಲ ಬಲ ಹಿಂದಿಮಿನ್ ನೊಯಕ್ ಉಪಹಾರ ಪೂಜಾ ಪವತ್ವಮಿನ್ ಏತ ವಡಿನ ಜಯ ಶ್ರೀ ಮಹಾಬೋಧೀನ್ ವಹನ್ಸೇ ದಕ ಪ್ರೀತಿ ವೇಗಯ ಇವಸಾ ದರಾಗತ ನುಹಕಿವ ಕರವಟಕ್ ಪಮನ ಸಮುದ್ರ ಜಲಯಟ ಬೆಸಗಿಯ ಸೇಕ ಎತನ್ ಪಟನ್ ಕಥಾ ವಸ್ತುವಟ ವರ್ಣನಾವ ದಿಗಹರಿನ ವಗೈ ಸಾಧು ಸಾಧು ಸಾಧು. ಪಿಂಗತ್ನಿ ಬೋಧಿವಂಸ ಕಥಾವೇ ಅನುರಾಧಪುರ ಉಡ್ಡಮಾಲಿಗೆ ವೆಡಸಿಟ್ಟಿನ ಜಯಶ್ರೀ ಮಹಾಬೋಧಿನ್ವಹಂಸಿ ತರಂ ಪ್ರಾತಿಹಾರಿ ಪಾಪು ವಿನತ್ ಬೋಧಿನ್ವಹಂಸಿ ನಮಕ್ನೆ ವಿನತ್ ಸಾಕಾವಕ್ನೆ ವಿನತ್ ವೃಕ್ಷಕ್ನೆ ದೆಂಗಪಿ ಕಲಿಂ ಬನವರೇ ದಿಗನಗತ್ತ ನಾಗಲೋಕೆ ಸತಿಯ ಪುದಲಭಿಮಿಂಗ್ ವಡಿನ ವಗ ನಾಗಲೋಕಿಂ ಸಂಘಮಿತ್ರ ರಹತ್ತೆರನಿಯ ವೆಡೆಯಿಂದ ನೆವಟ ಬೋಧಿನ್ವಹಂಸಿ ಲಭುನಟ ಪಾಸಿ ಇಕ್ಕ ದವಸಿಂಹ ಬೋಧಿನ್ವಹಂಸಿ ಲಂಕಾವಟ ಸೆಪೆತ್ತೂನ ಬೋ ದವಸ್ ಪಹಲ್ವಾಗ ದಮ್ಮಿ ಗಮನಟ ಗಿಹಿಲ್ಲ ತೀನ ಎತಗುಟ ಇಂದಿಯಾವಿಂಗ್ ಬೋಧಿನ್ವಹಂಸಿ ಲಂಕಾವಟ ವಡಾಂಬನ ಕುಟುಂಬ ದಿವಸಿಂ ಬಲಾಗ ನಿನ್ನಿ ರಹತನ್ವಹಂಸಿ ಇಲ್ಲ ಮಿಹಿಂದು ಮಹಾರಾತನ್ವಹಂಸಿ ಸುಮನ ರಹತ್ ತೆರಿಂದುಂಟ ಪೆವರುವ ಬೋಧಿನ್ವಹಂಸಿ ವಡಮ್ಮನ ಮಾವತ ಪಿಲಿಸಕರ ಕರವಂಡ ಹದವಂಡ ಕೇಳ ದವಸ್ ದಾಹತರ ಎತುಲತ ಯಾಪನೆಯಿಂದಲ ಜಂಬುಕುಲ ಪಟ್ಟಣ ದಂಬುಕುಲ ಪಟ್ಟಣಿಯಿಂದಲ ಅನುರಾಧಪುರೇಟ ಸಂಪೂರ್ಣ ಪಾರ ಹೆದುವ ದವಸ್ ದಾಹತರಗೆ ರಹತನ್ವಹಂಸಿ ಇಲ್ಲ ಇರಿದ್ಯಂಗ್ ಉದವಕರಂಡತಿ ಗುಡಾ ಕಿರಿದ್ಯಂಗ್ ಉದವಕರಂಡತಿ ಮಾವತ ಹದಲ ಸಂಪೂರ್ಣ ಸುದು ಎಲಿ ಎತಿರಿವ ಅತರಲ್ಲ ದಿಪ್ಯಾತ್ಯ ಮೇ ತೀನಿದ್ರೆ ಪುಂ ಕಲಸ್ತಿಬ್ಬ ನಿಲು ಫಸ್ಪಿಯುಂಗಲಿ ಈ ಕಾಲಿ ತಿಮ್ಮೇವಾಗಿನೇ ಫಸ್ಪಿಯು ನಿರ್ಮಲಾಯ್ ತಿರಿಸುದು ಫಸ್ಪಿಯುಂಗಲಿ ಪುಂ ಕಲಸ್ತಬ್ಬವಲ್ಲ ಸುದು ಎಲಿ ಅತರಲ್ಲ ಸಂಪೂರ್ಣ ಮಾವತ ಹದಲ ದೆಂ ಸಮುದ್ರಾಸನ ಸಾಲಾವಕೇಲ ಮುಹುದಾಯಿನಿ ಸಾಲಾವಕ್ಕೆದುವ ಏ ಸಾಲ ಆವಟು ಇಲ್ಲ ಬಲಾಗಿನಿ ಇನ್ನೋ ಬಲಾಗಿನಿ ಇನ್ನ ಕೊಟ್ಟ ತವದ ಯಾಕೆನೋ ಮಿಹಿಂದು ಮಹಾರಾತನ್ವಾಸಿ ಇರುದಿ ಅಕ್ಕಲ ಬೋಧಿನ್ವಾಸಿ ವಡಮ್ಮನ ವಿಧಿಯ ರಜ್ಜುರು ಅಂಡ ಪೇನವ ಏತಿ ಅಪಿ ತನ್ನಕು ಆಕಾಶ ದೇಶ ಬಲಾಗತ್ತರ ಪಾಸಿ ಪೇನವ ಪ್ರೊಜೆಕ್ಟ್ ಎದ್ದಮ್ಮವಾಗಿ ಕೆಲ ಉದಾಹರಣೆ ಗಟ ಇವಾಗಿ ರಜ್ಜುರು ಅಂಡ ಪೇನವ ಇತಿಂಗ್ ಅರ ಇರಿದಿಯನ್ ದೆಕ ದೆಕ ಹಿಟಪು ಬೋಧಿಯನ್ನು ಹಂಸಿ ಮೊಹತಕ್ಕೆನ ಕೂಡ ಮುಹುದಿ ರೈಲ ನೆತ್ತಿರುಣ ಐ ಕಿಲೋಮೀಟರ್ ದೊಲಹಾಕ್ ಮುಹುದಿ ರೈಲ ನೆತ್ತಿವೇನವನು ಮುಹುದಿ ರೈಲ ನೆತ್ತಿವಿಲ್ಲ ಮಿಹಿಮ ರಾಜ್ಯರು ಬಲಾಗನವಿದ್ದು ಮಲ್ಪಿಪಿನ ವತುರಿದೆ ಅಮ್ಮೋ ಮೇವ ಎಸ್ಸಲಿಂ ಬಲಾಗನಿನ್ನು ಕೂಡ ಮನೋವಿನ ಎತ್ತಿದ್ದೀನಿ ಹಿತಾಗನ್ನ ಬೇ ರೈಲ ಕೆಡಪ ತಕ್ಕವಾಗಿ ಕಣ್ಣಾಡಿ ಹಕ್ಕವಾಗಿ ಇಲ್ಲ ಮುಹುದ ಮಲ್ಪಿಪಿನ ಬಲಾಗನಿದ್ದಿ ಏತ ಪುಂಚಿಟ ನೆವಸೆ ಎಂದು ಈಗ ನೀನು ರಜ್ಜುರು ಅಂತ ಇಂದ ಬೇ ನಮ್ಮ ಬೋಧಿಗುತ್ತ ಕುಮಾರ ಕೇಗಾಲಕ್ಕಿವಿನೇ ರಜ್ಜುರು ಅಂತ ಇಂದ ಬೇ ರಜ್ಜುರು ಮುಗಿದಗಲಿ ಏಮೇಮ ವತುರಟ ಬೆಸ್ಸ ಸಾಧುಕಾರದು
සාදුකාර දිදී වතුරට බැහැ බැහැ යනකොට නැව ළඟට ආව මේ බෙල්ලක් ළඟට වතුර ගියා. කරවටක් ගිලි රජතුමා බෝධින් වහන්සේ පූජා කළේ. කරවටක් මුහුදේ ගිලි බෝධින් වහන්සේ ගත්තේ. ලේසි නෑ බෝධින් වහන්සේ. දිව්‍ය තූර්ය නාද රජුරුවන්ට ඇහෙනවා. සංකනාද ඇහෙනවා. අහසේ මේ චාමරවලින් පවන්සල්නව පේනවා, සලන කෙනෙක් පේන්නේ. මේ වගේ ශේසත් දරනවා බෝධින් වහන්සේට පේනවා. මේ දිව්‍ය ලෝකේ තියෙන ශේසත් වගේ. මේ වගේ ශේසත් උඩින් අල්ලනවා පේනවා, අල්ලන කෙනෙක් පේන්නේ. ඉතින් රජතුමාට පුදුම ප්‍රීති, හිතාගන්න බැරි සතුටක්. මිහිඳු හිමියන්, මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවේ ඉඳලා රහතන් වහන්සේලා පිරිවරාගෙන බෝධින් වහන්සේ දෙස බලාගෙන සිටිනවා. රජතුමා අනිත් නැව්වලින් බෝධිගුත්ත ආදී කුමාරවරු බැස්සා. රජතුමාත් එකතු වෙලා විශාල රම් පාත්‍රේ වඩා හිඳවලගෙනලා සමුද්‍රාසන සාදාවේ පිහිටවනවා. ලංකාවට වඩම්මනකොට මහපොළො හෙලවෙන්න ගත්තා. මල්වැසි ඇදහෙලෙන්න ගත්තා. දිව්‍ය සංක නාද ඇහෙන්න පටන් ගත්තා. ලංකාවේ දෙවරු පිරිවරා ගත්ත බෝධින් වහන්සේ වටා. බෝ වරුණහඬ මෙහෙම පිරිවරා ගන්නවා නම් බෝධින් වහන්සේ වඩම්මනකොට කොහොම ඉන්න ඇතිද? මහ විශාල දේව සමූහයක්, ආකාශය වෙනස්සිලා ගියා, ගස්කොළන් වෙනස් වුණා, මේ ලංකාව සැනසිලා ගියා බෝධින් වහන්සේ නිසා. ඊට පස්සේ රජතුමා සාදුකාර දිදී කියනවා, ස්වාමීනි මේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ, ඔබ වහන්සේට මේ ලංකා ධරණී තලය පූජා කරමි, පූජා වේවා කියලා ලක්දිව ජයසිරි මහ බෝධින් වහන්සේට පූජා කළා. ලක්දිවින් බෝධින් වහන්සේ පිදුම් ලැබුවා. ස්වාමීනි, නැවත වතාවක් අපිට ආපහුවතාවක් ඇහෙනවා රාජ්‍යයෙන් පිදුම් ලැබුවා කියලා. ආයි තව තැනක අපිට ලොකු ස්වාමීන් වහන්සේ දේශනා කරන වෙලාවේදී ඇහිලා තියෙනවා මේ ලංකාව රකින්නෙම ජයශ්‍රී මහ බෝධින් වහන්සේ කියලා. ඔය රාජ්‍යයෙන් පිදුම් ලැබුණ නිසා රකින්නවද ස්වාමීනි? නෑ නෑ නෑ, බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨානය. ඒ රාජ්‍යයෙන් පිදුම් ලැබනවා කියන්නේ මේකනේ. මම ඉස්සෙල්ලත් මතක් කළා, මහා බෝධින් පන යස්මින් දිවසේ රාජ්‍යේන පූජේසි, යම් දවසක රාජ්‍යයෙන් පිදුම් ලැබනවද තස්මින් තස්මින් දිවසේ ඒ ඒ දවසේ සකල ලංකාදීපේ රාජ්‍යතෝ උප්පන්නං අයං ගහෙත්වා මහා බෝධි පූජං කාරේසි. ලංකාවේ සියලුම ආදායමෙන් බෝධින් වහන්සේට පූජා කරනවා, පූජාවක් කරනවා, රන් රිදී මුතු මැණික් වලින් පූජා කරනවා. ඇති හිතා ගන්න බැරි වෙන්නේ නැද්ද? මෙහෙම රන් රිදී මුතු මැණික් අහුරු මෙහෙම ඉහිනවා ඇති බෝධින් වහන්සේට. ඔව්, සමම් පිච්ච මල් අතුරනවා ඇති මාවතේ. මල් මේ කඩද්දි මේ මල් පිපෙනවා ඇති බෝධින් වහන්සේට. බෝධින් වහන්සේට එහෙම වෙනවා. ඊට පස්සේ බෝධින් වහන්සේ වඩා හින්දොලා දවස් තුනක් රජතුමා ඔටුන්නු රාජාභරණ අයින් කළා. දොරටු පාලකෙක් වගේ දවස් තුනක් බෝධින් වහන්සේ රකින්නවා සමුද්‍රාසන ශාලාවේ නිදාගන්න නැතුව. රජ කෙනෙක් කරන දේවල් මේ, දේවානම්පියතිස්ස රජුරු. ඊට පස්සේ අප්‍රමාණ පූජෝපහාර කරලා සංඝමිත්‍රා රහත් තෙරණි ලංකාවේ පළවෙනි වතාවට සිව්වනක් පිරිස හැදෙනවා. ඒ වෙනකල් සිව්වනක් පිරිස නැහැ. උඳුවප් පෝය දවසේ. උඳුවප් කියන්නේ ඔයාලගේ වචනවලින් දෙසැම්බර්, දෙසැම්බර්. උඳුවප් පෝය දවසේ සංඝමිත්‍රා රහත් තෙරණිය සිරිපා තබනවා. මිහිඳු මහරහතන් වහන්සේ සිරිපා තබනවා. උපාසක උපාසිකාව සාදු නාදී පවත්වනවා.
බුදු කෙනෙක් පෙරටු කරගත්ත භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවෝ සියලු දෙනාටම පෙරටුව බෝධින් වහන්සේ වඩිනවා. එහෙම වඩිද්දී එක්තරා ස්ථානයක ප්‍රාචීන විහාරය කියලා කියන්නේ තිස්ස විහාරෙත් කියනවා. ඔය අනුරාධපුරෙත් දඹකොළ පටුනා සමුද්‍රාසන ශාලාව පිහිටපු තැන අද තියෙනවා මේ දඹකොළ පටුනේ. රහතන් වහන්සේලා පිරිනවම් පාලා රහතන් වහන්සේලාගේ ධාතු සෑයවල් තියෙන තැනත් දඹකොළ පටුනේ තියෙනවා. ඉතින් ඒ සමුද්‍රාසන ශාලාව ඉඳලා වඩිද්දී තිස්ස විහාරය ළඟ නැවතිලා ඉන්නවා. නැවතිලා ඉන්නකොට ඈත දූපත පේනවා. මිහිඳු මහරහතන් වහන්සේ. මිහිඳු මහරහතන් වහන්සේ කියන රජතුමනි, තථාගතයන් වහන්සේ දෙවෙනි වතාවේදී නයින් දමණය කරන්න වැඩි ආනර දූපතට කියලා. ඒ මොහොතේම නැවෙන් නැගලා ඒ දූපතට යනවා. නාගදීපේ හොයාගත්ත හැටි. බෝධින් වහන්සේ වඩම්මද්දී අතරදීන් තමයි නාගදීපේ හොයාගන්නේ. ඊට පස්සේ රජුරෝ ගිහිලා මිහිඳු මහරහතන් වහන්සේගේ මඟ පෙන්වීමත් ඒ ස්ථාන ලකුණු කරනවා. මෙතනයි බුදුරජාණන් වහන්සේ වැඩ හිටියේ, මෙතනයි රාජායතන. යනකොට කිරිපලු ගහක් තියෙනවා. ඒ ගහ එතන පැලවිච්ච එකක් නෙමෙයි. ඒ ගහ සැවැත්නුවරින් සුමන කියන නාරජු ගෙනල්ලා ඉරදීෙන් පොළොවේ තැන්පත් කරපු එක. අදටත් ඒ වෙනුවට මේ කිරිපලු ගහක් නාගදීපේ තියෙනවා. බෝධින් වහන්සේ වැඩමුවේ නැත්නම් නාගදීපෙත් හොයාගන්නේ නැහැ. නාගදීපේ වඳින අයත් බෝධින් වහන්සේට ණය ගැති. ඊට පස්සේ තිවංක ගමට වැඩම කළා. ඒ කාලේ තිබ්බනම් ඊට පස්සේ මාර්ගයේ තනිකර පස් පියුම් වලින් සරසලා නිල් මල්, නිල් මානිල්, රතු ඕලු, සුදු ඕලු, ඊළඟට සුදු නෙළුම්, රතු නෙළුම්, අනේක ප්‍රකාර පිච්චමල් පූජා කර කර පංචතූරේ නාන්දේ මැද්දී බෝධීන් වහන්සේ වඩම්මනවා අනුරාධපුරේට. අනුරාධපුරේට වඩම්මද්දී අනුරාධපුරේ උතුරු දොරටුවෙන් හෙටයි උඳුවක් පෝය කියලා, හෙටයි උඳුවක් පෝය කියලා හවස් යාමේ උතුරු දොරටුවෙන් වඩම්මනවා. වඩම්මනකොට බුදුරජාණන් වහන්සේලා වැඩ හිටපු භූමිය දිවසින් දකින සුමන සාමණේරයන් වහන්සේ අර භාග්‍යවතුන් වහන්සේ වැඩ හිටපු භූමිය සුද්ධ කරලා පිච්චමල් ලිහලා වටේට පුන්කලස් තියලා තියෙනවා. පුන්කලස් තියලා තියෙනවා. උතුරු දොරටුවෙන් වඩම්මලා මේ වාගේ භූමිය සුද්ධ කරලා තියෙද්දි භූමියේ තැන්පත් කරන්න වඩම්ම මෙහෙම වඩම්මපු රතේක වාගේ වඩම්මන්ට ඇත්තේ. වයි බෝධිගුත්ත ආදී කුමාරවරුන්ගේ අතින් රජ්ජුරුව මෙහෙම ගන්නකොටම ඒ අයගේ අතෙන් ගිලිහෙනවත් එක්කම බෝධීන් වහන්සේ අසූරියනක් ආකාශයට පැන නැංගා. අසූරියනම් කියන්නේ අඩි 120ක්. අසූරියනක් ආකාශයේ දැන් අනුරාධපුරයේ අහස බොහොම මඳුරට ගියාට පස්සේ අහස පැන නැංගලා මහත් වූ ප්‍රාතිහාර්ය පාන්න පටන් ගත්තා. සද්වර්ණ බුද්ධ රශ්මි ධාරා විහිදෙනවා, ආලෝක විහිදෙනවා. පින්වත්නි, මෙන්න මේ කතාව අහන්න. බෝධීන් වහන්සේ අහසට පැන නැගිලා විහිදෝපු රශ්මි ධාරා මේ සක්වලින් උඩට ගිහිලා තවමත් උඩට රැස් විහිදෙනවා කියනවා. ඒ රැස් නැති වෙන්නේ ධාතු පරිනිර්වාණය වුණ දවසට කියනවා. පොළොව කිඳා බැහැගෙන විහිදුන රැස්, පොළොව සිසාරා, ජලයේ සිසාරා මේ පෘථුවිය යහපැත්තේ මතුවෙලා සක්වල කෙරවලට යනවා කියන තවම ඒ රශ්මි ධාරාව විහිදෙනවා කියනවා. ඒ රශ්මි ධාරාව නැති වෙන්නේ ධාතු පරිනිර්වාණය වෙන දවසට. ඊට පස්සේ පින්වත්නි, අනේක ප්‍රකාර වූ ප්‍රාතිහාර්ය පාමින් සවස් වෙනකල් වැඩ ඉන්නවා. සවස් වෙනකල් වැඩ ඉඳලා බුදුරජාණන් වහන්සේගේ උතුම් බෝධීන් වහන්සේ හැන්දෑවේ. දැන් අපි සාමාන්‍යයෙන් ගහක් හදන්නේ උදේනේ. සාමාන්‍යයෙන් ওই වගේ බෝධි රෝපණයක් තිබ්බොත් කරන්නේ උදේ. හැන්දෑවේ බෝධීන් වහන්සේ ආකාශයෙන් බිමට වැඩමලා කවුරුත් රෝපණය කළේ නැහැ. අපේ අනුරාධපුර උඩමළුවේ බෝධීන් වහන්සේ
ඔච්චර උසකත් නෙවෙයි ඒ කාලේ. දැන් ටික ටික පස් ගොඩ වෙලා. සාමාන්‍ය මිනිස්යාගේ මට්ටමේ යම් උසක. ආකාශයෙන් වැඩලා හරියටම සෑම බුදුරජාණන් වහන්සේ නමක්ම අසුන්ගත් තැන බෝධින් වහන්සේමයි තීරණය කළේ. බෝධින් වහන්සේම ආකාශයෙන් වැඩලා අර බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු තැනම වැඩ හිටියා. ඇයි ඉතින් බුදු කෙනෙක්නේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු තැන වැඩ ඉන්නේ බුදුරජාණන් වහන්සේනේ. දිවමං බුදුන් ඇනි වූ බෝරජාණන් වහන්සේ බෝධින් වහන්සේ වැඩ හිටියා. වැඩ ඉඳලා ඒ බෝධින් වහන්සේගේ පාත්‍රයේ පිටින් මුල් මෙහෙම මිනිස්සු බලාගෙන ඉඳින් රජුරෝ බලාගෙන හම්මේ ඒ ප්‍රාතිහාර්ය දැකලා දහ දහක් අනුරාධපුර ජයසිරි මහා බෝමළුවේ අරහත්වයටපත් වෙලා තියෙනවා. හිත සාන්ත වෙලා නිකිලස් වුණා. දහ දහක් මිනිස්සු මම එකයි කිව්වේ ඥානෙ වැඩි කියලා අපේ මිනිසුන්ගේ. ඇයි ඥානෙ වැඩි? පොත්පත්වල ලියලා තියෙනවා ලෝකේ පැරණිම බොන්සයි වෘක්ෂය කියලා. උපනූපං ජීවිත ඉපදේ මෙච්චර වෙලා. මිනිස්සු බලාගෙන ඉඳින් බෝධිනාසගේ මුල් පාත්‍රය උඩින් ආවේ. බෝධිනාසගේ ආනුභාවයට පුංචිවට වැඩ ඉන්නේ. බෝධිනාස වැඩේ ඉඳලා මිනිස්සු බලාගෙන ඉඳින් රජුරු බලාගෙන ඉඳින් මූලජාලා පොළොවට විහිදෙනවා. විහිදලා රජතුමාට හරි සතුටුයි. සාදුකාර පැවැත්තුවා. සාදුකාර පවත්වලා ඒ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඉදිරියේ ඒ බෝධින් වහන්සේ ඉදිරියේ ඒ රජ්ජුරුව වැඳ වැටෙනවා. ඒ බෝධිගුප්ත කුමාරයන් ප්‍රධාන කොට ඇති සොළොස් ජාති සම්පන්න කුලයෝ ස්වර්වාභරණයෙන් සැරසී රජවෙස් ගත්තාහුය. රජ්ජුරුවෝ දොරටු පාලවෙස් ගත්තාහුය. සොළොස් ජාති සම්පන්න කුලයෝ මහා බෝධීන් වහන්සේ රථයෙන් බාවා පිහිටවනු පිණිස එතැන්හි හැරලූහ. මහා බෝධීන් වහන්සේ ඔවුන් අතින් මිදුණු ඇසිල්ලෙහිම අසූරියනක් පමණ ආකාශයට පැන නැගී ෂඩ්වර්ණී වූ රශ්මි මාලාවන් බිහිද වූසේක. රශ්මිහු සියලු ලංකා ද්වීපයෙහි පැතිර මත්තෙහි බ්‍රහ්ම ලෝකය පැහැර සිටියාහුය. මහබෝධි වංශයේ බෝධීන් වහන්සේ පිහිටි වෙලාව තියෙනවා. ඒ කියන්නේ වෙලාව බල්ලා පිහිටි යන්නේ මේ පිහිටි වෙලාව. ඒ තමයි බුද්ධ වර්ෂ 236. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 236. ඒ වෙනකල් ජයසිරි මහබෝධීන් වහන්සේට අනතුරක් වුණේ නැහැ. දක්ෂින බෝධිය වඩම්මනකන් අපි විස්තර තව පස්සේ කියනවා. 236 බුදුරජාණන්සේ පිරිනවම් පාලා අවුරුදු 236ක් ගිය තැන උඳුව පෝය දවසේ උඳුව පුර තුදුස්වක පෝයට ඉස්සල දවසේ රෑ හවස ඉර අවරට ගිය වෙලා ඉර අවරට ගිය රෙහෙන නැකතේ උඳුව පුර පෝය ඉර අවරට ගිහිල්ලා රෙහෙන නැකතෙන් තමයි බෝධින් වහන්සේ පිහිටියේ. ඊළඟට තව විස්තරයක් තියෙනවා විමල්. එකක් තමයි මේ දැන් අපි මේ මණ්ඩපේ පහන් දැල්ලා තියෙන කගේ. ඒ කාලේ ලයිට් නැහැ. රජ කාලේ කොහෙද ලයිට්? පහන් දැල්ලා තියෙන්නේ. ඒ හවස් වෙනකොට තැන් තැන්වල පහන් දැල්ලා. බෝධින් වහන්සේ පිහිටිය ගමම්ම තව දෙයක් වුණා. සුදු අලාකුලක් ඇවිල්ලා බෝධින් වහන්සේ නොපෙනෙන්න වැහුණා. දැන් ඔය මේ බෝධින් වහන්සේ පේන්නේ නැහැ. බෝධින් වහන්සේ සතියක් පේන්නේ. පේන්නේ නැතුව තිබිලා ඒ සතියේම රජ්ජුරු රාජාභරණ බෝධින් වහන්සේට ඔක්කොම ගලවලා ඒ ඉස්සරහ තැන්පත් කළා. මේ සියලු රාජාභරණ බෝධින් වහන්සේට වේවා කියලා සුදු රෙදි ඇඳගෙන මේ වාගේ
සුදු වස්ත්‍රයක් ඇඳගෙන කඩුව අතට අරන් අර මීදුම වටේ යන බෝධීන් වහන්සේ පේන්නේ සතියා. සංඝයා වත පිරිත සජ්ජහායනා කරනවා. ඊට පස්සේ සතියක් ගිය තැන බෝධීන් වහන්සේ අර වලාකුළු වලින් මෑත් වෙලා සද්වර්ණ බුද්ධ රශ්මි දහරා විහිදුවා විහිදුවා බෝධීන් වහන්සේ වැඩ හිටියා. ඊට පස්සේ බෝධීන් වහන්සේ වැඩ ඉන්නවා සද්වර්ණ බුද්ධ රශ්මි දහරා විහිදුවලා. එතකොට සතියක් නොපෙනුන බෝධීන් වහන්සේ එකපාරම පේනකොට කොච්චර ප්‍රීතියක් තියෙන්න ඇතිද කියලා හිතන්නකෝ. ඉස්සල්ලාම බෝධීන් වහන්සේ ළඟට ගියේ මිහිඳු මහරහතන් වහන්සේ. මේ පැත්තෙන් සංගමිත අරහත් තෙරණි වැඩියා. ඒ පැත්තෙන් රජ්ජුරු ආවා, මහා මාතෙරු පිරිවරා ගත්ත බෝධීන් වහන්සේ. දැන් රජ්ජුරුවන්ගේ ආභරණ නැහැ. සියලු ආභරණ වලට හරියන රන් රිදී මුතුමැණික් බෝධීන් වහන්සේ ළඟ තියලා ඇමතිවරු අර ආභරණ ටික ආපහු හැරන් රජ්ජුරන්ට පෙළඳුවා. ඒකේ වටිනාකම බෝධීන් වහන්සේට පූජා කරලා. ඊට පස්සේ බෝධීන් වහන්සේ දිහා වැඳගෙන ඉන්නකොට මිහිඳු මහරහතන් වහන්සේ දැක්කා බෝ බීජේ හොඳටම ඉදිලා දැන් වැටෙන්න ළඟයි කියලා. මිහිඳු මහරහතන් වහන්සේ බෝධීන් වහන්සේට වඳිද්දී මිහිඳු මහරහතන් වහන්සේ ළඟටම සියලු දෙනා බලාගෙන ඉද්දී නැගෙනහිර ශාඛාවේ බෝධීන් වහන්සේගේ බීජේ වැටුණා. ඒ වැටුණාට පස්සේ ඒ බීජේ මිහිඳු මහරහතන් වහන්සේ රැගෙන ධර්මාශෝක රජුණට දුන්න සුවඳ පාත්‍රයක් ගේන්න කියලා. සුවඳ පාත්‍රයක් ගෙනල්ලා සුවඳ මේ පස් පුරවලා ඒ බෝධීන් වහන්සේගේ බීජේ මෙහෙම පස්වල මෙහෙම පොඩි කරලා දැන් මෙහෙම දැම්මා. ඒ ෂණෙහිම ඒ මොහොතේම සියලු දෙනා බලබලා සිටියේදී රියන් හතරක් උසට බෝධීන් වහන්සේලා අට නමක් හැදුනා. නැගෙනහිර ශාඛාවේ බෝ බීජයෙන් ඒ වෙලාවෙම බලබලා ඉද්දින් ශාඛා අටක් පැල අටක් පැල වුණා. ඒ වෙලාව බීජේ තිබ්බ විතරයි. අන්න ඒ පැල අටට තමයි ඒ බෝධීන් වහන්සේලා අටට තමයි අෂ්ටඵල බෝධීන් වහන්සේලා කියලා කියන්නේ. එයින් එක් බෝ පැලයක් සමුද්‍ර තීරයේ සිට එන ගමනේ මහා බෝධීන් වහන්සේ පිහිටි තැන දඹුලු තොට රෝපණය කළේය. එකක් තිවක්ක නම් බ්‍රාහ්මණ ග්‍රාමයේ පිහිට වූයේය. එකක් ථූපාරාමයේ පිහිට වූයේය. එකක් කසුන්ගිරි බෙහෙර පිහිට වූයේය. එකක් ප්‍රථමක චෛත්‍ය ස්ථානයේ පිහිට වූයේය. එකක් සෑගිරියෙහි පිහිට වූයේය. එකක් රෝහණ ජනපදයෙහි කදරගම පිහිට වූයේය. එක් බෝපැලයක් එහිම සඳුන් ගම රෝපණය කර වූයේය. ස්වාමීනි, දැන් මේ ලංකාවේ සමහර වෙලාවල් වලට ඔය පාරයින යනකොට නැත්තම් කොහේ හරි තැනකට යනකොට ටිකක් විශාලට වැදිනු බෝධීන් වහන්සේ නමක් දැක්කාම සමහර අය කියනවා මේන් අෂ්ටඵල හරි දෙතිස් ඵල හරි බෝධීන් වහන්සේ නමක් වෙන්න ඇති කියලා. එහෙම වෙන්න පුළුවන්ද ස්වාමීනි? නෑ, ඒක තමයි මම කියන්නේ ඥානෙ වැඩි. ඥානෙ වැඩි වුණාම එහෙම වෙනවා. උතුම් බෝධීන් වහන්සේ උතුම් දේ උතුම් විදිහටම දකින්න ඕන. ඔයාලට ලොකු ලාභයක් ලැබිලා තියෙනවා. ඒ තමයි ඔය හැම බෝධීන් වහන්සේ නමකින් විස්තරේ ලියපු පත්‍රිකාවක් ඔබගේ අතට දැන් ලැබිලා තියෙනවා. ඒකේ අෂ්ටඵල බෝධීන් වහන්සේලා තියෙන තැන තියෙනවා. දැන් ඊළඟට අපි දෙතිස්ඵල බෝධීන් වහන්සේලා ගැන කතා කරනවා. ඒ යන පාරවල් හිටන් ලියලා තියෙනවා. එතකොට අෂ්ටඵල බෝධීන් වහන්සේලා පිහිටියේ එකක් දැන් අර මේ පොතේ ගුරුන් වහන්සේ කිව්වා අර සමුද්‍රාසන ශාලාව තිබ්බ දඹකොළ පටුනේ බෝධීන් වහන්සේ මේ රෝපණය කළ එකක්. රජ්ජුරු ඒ වෙනකොට ඒ බෝධීන් වහන්සේගේ පෙරහරට ඒ ගම් අටකින් ඇවිල්ලා හිටියා. ප්‍රදේශ අටකින් ප්‍රධාන මේ ප්‍රධානියෝ. ඒතොර දඹකොළ පටුනේ බෝධීන් වහන්සේ අද නැහැ. ඒ වෙනුවට බෝධීන් වහන්සේලා තියෙනවා. ඒ බෝධිය නැහැ. ඒ කියන්නේ ඒ බෝධීන් වහන්සේට වැඳලා පින් කරගන්නයි ඉවරයි. බෝධීන් වහන්සේට වැඳලා
පින් කරගන්න එක්කෙනෙක් හරි ඉන්නවා නම් බෝධින් වහන්සේ අපවත් වෙන්නේ නැහැ. ඒ බෝධියෙන් පින් කරගන්න ඉවරයි. ඊට පස්සේ ඊළඟ බෝධින් වහන්සේ පිහිටියා තිවංක ගම. තිවක්ක ගම කියන්නේ සමහර තන්තිරිමලී කියනවා නෑ, තන්තිරිමලී කියන්නේ දෙතිස්ඵල බෝධින් වහන්සේ නම. ඒතර තිවක්ක ගම අපිට හරියටම අද තේරෙන්නේ. ඊට පස්සේ එකක් තූපාරාමයේ පිහිටියා. තූපාරාමෙත් අෂ්ටඵල බෝධින් වහන්සේට වැඳලා පින් කරගන්න යුගය ඉවරයි. දැන් තියෙන්නේ ඊට පසුව පැන නැගිච්ච බෝධින් වහන්සේලා මහිත හතර නමක් වාගේ වැඩ ඉන්නවා. තූපාරාමයේ මෙහෙණි සිල් මාතාවන්ගේ ආරාමයේ සෑයත් එක්ක මෙහා පැත්තේ අෂ්ටඵල බෝධින් වහන්සේ නම පිහිටි දැන. ඊළඟට කසුන්ගිරි. කසුන්ගිරි කියන්නේ ඉසුරු මුනියට. ඉසුරු මුනිය කියන්නේ ඒ කාලේ මහ පෝසත්තු මහණ වුණාට පස්සේ හිටපු තැන. ඉසුරුමත් අය පැවිදිලා හිටපු වෙහෙරට තමයි ඉසුරු මුනිය කියන්නේ. හැබැයි මුනිවරු රහතන් වහන්සේලා. ඔයාලා දන්නේ මොකද්ද? මොකද්ද ඉසුරු මුනිය ගැන දන්නේ? ඈ? පෙරේම යුවළ. මිනිසා සහ අස්ස ඉස දැක්කද? අෂ්ටඵල බෝධින් වහන්සේ නමක් වැඩ හිටියා. එතන ඒ බෝධින් වහන්සේ නෑ, දැන් තියෙන්නේ පස්සේ පැන නැගිච්ච බෝධින් වහන්සේ. ඒත් විශාලයි ආනුභාවයි ඉසුරු මුණී. දැක්කද? සමහර අෂ්ටඵල බෝධින් වහන්සේලා අපි වැඳලා තියෙනවා, අපිත් දන්නේ නෑ. ඊට පස්සේ එකක් තියෙනවා සෑගිරිය. සෑගිරිය කියන්නේ කන්දේ හැමතැනම ජෛත්‍ය තියෙන තැනක් තියෙනවා ලංකාවේ. කොහෙද සෑගිරිය කියන්නේ? කොහෙද? මිහින්තලාව. මිහින්තලාව, මිහින්තලාවේ එදා රෝපණය කරපු බෝධින් වහන්සේ අදටත් තියෙනවා. නේත්‍රා පුරා බලාගන්න පුළුවන් අෂ්ටඵල බෝධින් වහන්සේ නමක් සම්පූර්ණයෙන් සුවසේම වැඩ ඉන්න තැන තමයි කොහෙද? මිහින්තලාව. හොද්දට වඳින්න අපේ අය මිහින්තලාවේ ගිහිල්ලා වඳින්නේ බෝධින් වහන්සේ නෙවෙයි, අර කන්ද උඩට ගිහිල්ලා ෆොටෝ එකක් ගහගන්නවා. ෆොටෝ ගහගන්නවා හොඳට වඳින්න බෝධින් වහන්සේ. ඊට පස්සේ අනේ දැන් මේවා අපේ ආච්චිලා සියලට අහන්නවත් නැතුව මැරුණේ, මොන බෝධිද? ඊට පස්සේ ඊළඟ රෝහණ ජනපදයේ කතරගම. කතරගම බෝධින් වහන්සේ. ඊළඟට සඳුන් ගම කියලා මාතර පැත්තේ ඒ බෝධින් වහන්සේ නැහැ. අෂ්ටඵල බෝධින් වහන්සේ ලඟින් දැනට දෙනමයි වැඩි ඉන්නේ. ඒ විදිහටම එකක් මිහින්තලාවේ හොඳටම පේනවා. අනෙත් එක කතරගම මේ දේවාලයේ ළඟ තියෙන බෝධි මණ්ඩපේ මැද තියෙන පුංචි බෝධින් වහන්සේ නම. ඒව කොහෙද දකින්නේ? පූජා වට්ටිය අතර ගත්තට පස්සේ. ඔවුනේ ඒ මොනවත් පේන්නේ නැහනේ. ආශිර්වාද නැ තිසරණේ. බෝධින් වහන්සේ පෙනිපෙනී ආශිර්වාද නැ. කතරගම දෙවියන්ගේ බැල්ම හොඳටම තියෙන තැන් දෙක තමයි කිරිවෙහෙරයි අෂ්ටඵල බෝධින් වහන්සේ. හොඳටම බැල්ම තියෙනවා. සාමාන්‍ය දේවාලය ගත්තොත් කඩවර දෙවියන්ගේනේ එතන මේ සෙම්පතියෙක් විදිහට කතරගම දෙවියෝ දාලා තියෙන්නේ දේවාලයට කඩවර දෙවියෝ. හොඳටම බැල්ම තියෙන තැන තමයි බෝධින් වහන්සේයි කිරිවෙහෙරයි. බාරයක් වෙන්නත් එතෙන්ට යන්න ඕනේ. මෙච්චර කතරගම ගියා. ඇයි මොකටද? වාහනවලට බාර වෙන්න. සුද්දෝ පාවිච්චි කරලා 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 එවනවා මෙහෙට. ඒකද කියන්නේ හම්පඩ ගහලා කියලා. මෙහෙට එවනවා. මුන්දලා මේක අරන් යනවා බාරයක් වෙන්න. කතරගමට. එන ගමන් හප්ප ගන්නවා. ඉතින් ඒ නිසා මේ ඔය කලබලේ මැද බෝධි අමතක වුණා. ඇයි ගමේ පන්සලේ තියෙන බෝධියක් වගේ කියලා හිතටම වේ. ඒ ශ්‍රද්ධාව තියෙන කෙනාට නම් ගමේ පන්සලේ බෝධියත් උතුම්. ඇයි ජයසිරි මහ බෝධින් වහන්සේ සිහි කරගෙන කරන්නේ? බොහෝ පන්සල්වල බෝධින් වහන්සේලා අනුරාධපුරෙන් වඩම්මපු ඒවානේ. දැන් ඉදිරියට විස්තර කියනවා.
ඒ නිසා කතරගම ගිහිල්ලා ලැජ්ජ වෙන්න ඕන අෂ්ටඵල බෝධීන් වහන්සේ ළඟ බඩගාලා වැඳලා නැත්තම්. ඒකයි කිරිවේර වහන්සේ ඉස්සලාම යන්න කිරිවේර කතරගම දේවාලය යනකොට ඉස්සලා කිරිවේර පැත්තෙන් යන්න. කිරිවේර වහන්සේ වැඳලා ඊළඟට අනිවාර්යයෙන් මොන ගැහෙන්නේ බෝධීන් වහන්සේ. හොඳට බෝධීන් වහන්සේ වැඳලා ඊළඟට ගිහිල්ලා දෙයයන්ට පින් ටිකක් දෙන්න. බය වෙනව එනකොට. පින් කඳක් නෙන්නේ. එතකොට ආලෝකයක් දකිනවා. දැන් යනකොට පූජා වට්ටිය විතරයි දකින්නේ. ඉතින් ඒ නිසා මේ ඒ බෝධීන් වහන්සේලා සුවසේ අෂ්ටඵල බෝධීන් වහන්සේලාගෙන් විමල් දැනට ඒ බෝධීන් වහන්සේලා දෙනම විතරයි අපිට සුවසේ දැකබ ගලාගෙන වඳින්න තියෙන්නේ. දැන් ස්වාමීනි මේ කතාවේ ඉතාම අවාසනාවන්ත කතාවකුත් මේක ඇතුලේ තියෙනවා. එකක් තමයි ස්වාමීන් වහන්සේකින් කියුණා දඹකොළපට්ටුනේ බෝධීන් වහන්සේ අතුරුදන් කියලා. අෂ්ටඵල බෝධීන් වහන්සේලා අට නමකින් හය නමක්ම අතුරුදන් වෙලා මේ මිනිසුන්ට එන්න එන්න පින පවා වැහිලා ගිහිල්ලා දුගතියට පාර විවෘත වෙනවද කියලා සැකයක් ඇති වෙනවා ස්වාමීනි මේ කතාවත් එක්ක. ඒක තමයි දැන් අපි දැන් මේ දුන්න පත්‍රිකාවේ අවසාන පිටුවේ බලන්ට දෙතිස්ඵල බෝධීන් වහන්සේලා අෂ්ටඵල බෝධීන් වහන්සේලා තියෙන තැන් මේ සටහන් කරලා තියෙනවා. ඉතින් ඒව ගත්තට පස්සේ මිනිස්සුෙකුට හිස හැරුණා තේ ගියාම බෝධීන් වහන්සේ නමක් ළඟ නතර වෙන්න පුළුවන්. අද වෙනකොට හැබැයි මෙහෙමයි දෙනමක්වත් වැඩ ඉන්න එකයි වටින්නේ. මේ තියෙන පින් තියෙන අය නැති වුණොත් එහෙම පින් තියෙන අයත් ඉවර වෙනකොට ඔයාලගේ මුණුබුරන්ගේ වයස එනකොට තවත් බෝධීන් වහන්සේලා කී නමක් අපවත් වෙයිද? මමන් මේ උත්සාහ කරනවා මේ බෝධීන් වහන්සේලා ඔක්කොම වැඳගන්න මටත් මේ කිහිපයයි මමත් වන්දනා කරගන්න පුළුවන්ුනේ කිහිපයකට යන්න බැරි වුණා. ඉතින් ඒ නිසා වන්දනා කරගන්න. ඉතින් මේකෙදී අපි අෂ්ටඵල බෝධීන් වහන්සේලා දෙතිස්ඵල බෝධීන් වහන්සේලාගේ වැඩින් ස්ථාන පිළිබඳව තොරතුරු ගන්නකොට අපි මනාව පින් දෙන්න ඕනේ. ඒ තමයි මේ ගයාංචානුක විධාන පතිරණ. ඒ මහත්තයා හැම තැනම ඇවිදලා මේ බෝධීන් වහන්සේලා ඉන්න තැන්වල විස්තර ටික කියලා තිනවා. එතුමාට ගොඩක් පින්. එතුමාට චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වේවා. සාදු සාදු. ඉතින් ඒ නිසා මේ අෂ්ටඵල බෝධීන් වහන්සේලා වැඩ ඉන්න තැන් බලාගෙන හොඳට වන්දනා කරගන්න. ඒ වන්දනා කරගෙන පින් පුරව ගන්න. බෝධීන් වහන්සේලා බ්‍රහ්ම ලෝකෙත් නැහැ. දිව්‍ය ලෝකෙත් නැහැ. මේ බෝධීන් වහන්සේලාගෙන් ආපු කුල පරම්පරා වෙනුවෙන් සංකේතයක් විදිහට මේ දරුවෝ මේ අද මණ්ඩපයේ මේ ඉන්නේ. මේ දරුවන්ට මම එනකොටම කිව්වේ දිව්‍ය ලෝකයේ ශක්‍රයා බෝධීන් වහන්සේ වන්දනා කරන්න අනුරාධපුරයට එන්න ඕන. මහා බ්‍රහ්මයා බෝධීන් වහන්සේ වඳින්න අනුරාධපුරයට එන්න ඕන. ඕනම දෙවි කෙනෙක් බෝධීන් වහන්සේ වඳින්න අනුරාධපුරයට එන්න ඕන. ධාතුන් වහන්සේලා දෙව්ලොව නාලොව තියෙනවා. බෝධීන් වහන්සේලා නැහැ. ඒ පිහිටන්නේ අනුරාධපුරේ. දක්ෂින මහා බෝධිනා පුදුමයි මේ විමල්. අපේ නේත්‍ර දෙකට පේනවනේ මේ බෝධීන් වහන්සේ. අපිට හිතා ගන්න බැහැ එහෙම පිනක් අපිට තියෙනවද කියලා. මේ ආනුභාවය දැක්කට පස්සේ ඒ බෝධීන් වහන්සේ පිට දුන්න බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය ස්පර්ශ කරපු ප්‍රාතිහාර්ය පෑ සද්වාරින බුද්ධ රශ්මි දහරා විහිදෙන බෝසමිඳුන් වැඩ ඉන්නවා. ඒ බෝසමිඳුන් ඉදිරියේ නැගෙනහිර ශාඛාවේ ඵලයෙන් හටගත්ත පැල අට මිහිඳු මහරහතන් වහන්සේ ඉදිරියේ රියන් හතරක් ඉස්සෙල්ලාම වැඩුණේ. ඊට පස්සේ වෙන් කරලා දිසා අටට දෙනවා. ඒ බෝධීන් වහන්සේලා වැඩ ඉන්නවා. අෂ්ටඵල බෝධීන් වහන්සේලාට නමස්කාර වේවා. සාදු සාදු. ඉක්බිත්තෙන් ඉතිරි ඵල සතර සතර දෙනාගේ බිජුවටින් අට අට බැගින් උපන් දෙතිස් ඵල රුහ ශ්‍රී මහා බෝධීන් වහන්සේ අතුරින් මල් වැස්සා වෙහෙර එක් ඵල රුහ බෝධියක්ද එසේම තන්ත්‍රිමාල වෙහෙර එකක්ද පිහිටියේය. මුහුදු බඩ මහා ජල්ලික නම් කෙවුල් ගම එක් බෝධියක්ද
එසේම කොට්ටියාර මැද පොළොන්නරුයෙහිද මාතලේ රයිග මැද රුණු රට මාග මැද විල්වලද මහී අංගනයෙහිද සේරුවිල සමීපයෙහි නයින්ගේ විල් ගම්බේරද ඌව බදුල්ලේ මුති අංගනයෙහිද එම රට බුත්තල හපෝරුවේ රැද පරාගොඩද මැද්දේග මැද ගණේග මැද කොත්මලේ පුසුල් පිටියෙහිද මායා රට වතුරේද බෙලිගලද බෙල්ලැන්විලද වඳුරවද වට්ටාරමේ රජමහා විහාරයෙහිද සුළු ගල්ලේද රැස්වේරුවේද කට්ටියාවෙහිද යාපව් සුන්දරගිරි පව්වෙහිද මෙසේ සමසතලිස් මහාබෝධි රාජයෝ බුදුරජාණන් වහන්සේගේ අධිෂ්ඨාන වූ ලෙසම මේ ශ්‍රී ලංකා ද්වීපයෙහි පිහිටියාහුය. සාදු සාදු සාදු. දෙතිස්ඵල බෝධින් වහන්සේලාගේ සුන්දර කතාව තමයි ඔය ගුරුනාසක පොතෙන් කියවුනේ. ඒ දෙතිස්ඵල බෝධින් වහන්සේලාගේ කතාව කියවෙනකොට නාමලේඛනේ හොඳට ඇහුවද? ඇහුවනම් මෙන්න මෙහෙම එකක් කියවුනා. මහා ජල්ලික නම් කෙවුල් ගම. මහා ජල්ලික කියන කෙවුල් ගම කියලා කියන්නේ ඒ කාලේ දීවර ගම්මානයක්. මාළු අල්ලන මිනිසුන්ට සුගතියට යන්න බෝධින් වහන්සේ නමක් රහතන් වහන්සේලා ආරෝපණය කළා. ඒ බෝධින් වහන්සේනේ අපේ ලොකු ස්වාමීන් වහන්සේ රන් ඇටක් පූජා කළ ආරක්ෂා කළේ. ඒකයි ඒක හොඳටම මතක තිබුණි. ස්වාමීනි, මේ දෙතිස්ඵල බෝධින් වහන්සේලා තාම වැඩ ඉන්නවද ඒ විදිහටම? ඔව්, ඒකද ඉස්සල්ලාම දැනගන්න ඕන දෙතිස්ඵල කියන්නේ මොකද්ද කියලා. දැන් අෂ්ටඵල බෝධින් වහන්සේලා කියන එක මතකයි නේද? ඒක මතක තියාගන්න බෝධින් වහන්සේගේ ශාඛා පහක් තිබ්බා අනුරාධපුර උඩමළුවේ මහා බෝධින් වහන්සේගේ. එයින් නැගෙනහිර බෝධින් වහන්සේ ශාඛාවේ බෝධින් වහන්සේගේ නැගෙනහිර ශාඛාවේ ඉදිච්ච ඵලයක් වැඩුණා මිහිඳු මහරහතන් වහන්සේ ඉදිරියේ. ඒ ඵලය මිහිඳු මහරහතන් වහන්සේ රජ්ජුරුවන්ට දුන්නා රෝපණය කරන්නට. සුවඳ පාත්‍රේ මේ පස්පුරුපු පාත්‍රේ ගෙනල්ලා ඒ බීජේ තැම්පත් කරනකොට ඒ වෙලාවෙම පැල 8ක් මතු වුණා එක බීජෙන්. ඒ නැගෙනහිර ශාඛාවෙන් පැලවිච්ච ඒ පැල 8ට කියනවා අෂ්ටඵල කියලා. අමතක වෙන්න දෙන්න එපා. එයින් දැනට දෑහින් දැකගෙන වැඳ ගන්න පුළුවන් කතරගම බෝධින් වහන්සේත් මිහින්තලාවේ බෝධින් වහන්සේත්. අනිත් බෝධින් වහන්සේලා පරම්පරාවෙන් වැඩ ඉන්නවා. කෙනෙක් ඊට පස්සේ පැන නැගිච්ච බෝධින් වහන්සේලා ඒ භූමිත් පූජනීයයි. දෙතිස්ඵල කියන්නේ දැන් තව අපේ ලංකාවට වඩාමපු බෝධින් වහන්සේගේ ශාඛා පහයිනේ. තව බෝ බීජ කීයක් තියෙනවද? දැන් එක ශාඛාවක එක ඵලයයි. තව කීයක් තියෙනවද? හතරක්. ඒ හතරේ ඵල හතරක් තියෙනවා. ඒ ඵල හතරෙන් එක බීජයකින් පැල 8 ගානේ හතරට කීයද? 32යි. මෙහෙමයි දෙතිස්ඵල බෝධින් වහන්සේලා. දේවානම්පියතිස්ස රජුගේ ස්ථාන 32ක රෝපණය කළා. ඒ බලන්න මේ විස්තරේ ඔබගේ අතට ලැබිච්ච පත්‍රිකාවේ තියෙන හොයාගෙන යන්න පුළුවන්. පාර හිටන් දාලා තියෙන්නේ. මල්වැස්සා විහාර කියලා තියෙනවා ඒ ගොඩකවෙල. ගොඩකවෙල පොලිසිය ළඟින් ඇතුළට යන්න තියෙන්නේ. ගිහිල්ලා පාර වරදින්නේ හොයාගන්න පුළුවන්. ඊළඟට තන්තිරි මලී දෙතිස්ඵල බෝධින් වහන්සේ හරිම ලස්සනයි. පුදුම ආනුභවයක්. අනේ බෝධින් වහන්සේ යට ගිහිල්ලා ඉඳගත්තම එන්ට බෑ හිතෙනවා. ආනුභවේ ගිහිල්ලා ඇස් දෙක පියාගෙන මොහොතක් මෛත්‍රියෙන් ඉන්නකෝ. ඒ සැනසිල්ල බලන්ට තන්තිරි මලේ. ඊට පස්සේ ඊළඟට තියෙනවා මහා ජල්ලික කෙවුල් ගම. අර කිව්වේ කල්පිටියේ කෑම්ප එක ඉස්සරහ පිට තියෙන්නේ බෝධින් වහන්සේ. සමහරු කියනවා කළුතර බෝධින් වහන්සේත් කියලා. සමහර අය මේ මහා ජාලික කෙවුල් ගම විදිහට රත්මලානේ බෝධින් වහන්සේත් කියලා කියනවා. නමුත් කරුණු යෙදෙන්නේම කල්පිටියේ බෝධින් වහන්සේට තමයි වංශ කතාවල කරුණු යෙදෙන්නේ. ඒ විස්තර දාලා තියෙනවා. ඊළඟට කොටියාරම කිලිවෙද්දි
1976 බෝධීන් වහන්සේ ත්‍රස්තවාදීන් විසින් විනාශ කළ, ත්‍රස්තවාදීන් කියන්නේ ඉතින් මේ මිත්‍යා දෘෂ්ටිකය විනාශ කළා දැම්මා. පොළොන්නරුවේ බෝධීන් වහන්සේ දැන් ඔය කිව්වේ වගේ තන්තිරි මලේ බෝධීන් වහන්සේ වැඩේ ඉන්නවා, මල්වැස්සා විහෙර බෝධීන් වහන්සේ වැඩේ ඉන්නවා, ඊළඟට කල්පිටියේ බෝධීන් වහන්සේ වැඩේ ඉන්නවා, ඊළඟට කොටියාරමේ බෝධීන් වහන්සේ නැහැ. සේරුවිලට යන ඒ වාසනාව නැති උනා. පොළොන්නරුවේ බෝධීන් වහන්සේ නැහැ. මාතලේ ඍෂිරුගම බෝධීන් වහන්සේ, අද ආර්යගම කියලා කියන්නේ, බෝධීන් වහන්සේ තවම වැඩේ ඉන්නවා. සගම බෝධීන් වහන්සේ, බෝධීන් වහන්සේ තවම වැඩ ඉන්නවා නුවර පැත්තේ තියෙන්නේ. විල්වල රජමහා විහාරයේ බෝධීන් වහන්සේ තවම වැඩ ඉන්නවා. මයිංගනේ ආන මයිංගනේ කී දෙනෙක් යනවද මිනිස්සු වඳින්න? ගිහිල්ලා බෝධීන් වහන්සේ පොසොම්ම කියලා හිතන්න එපා. අපිට මතකයි අපි ඉස්සර නිතර මයිංගනේ යන්නේ පොසොම් කාලෙට. හම් මේ අඩියක්ද යන්න බෑ. ඒ වටේ ප්‍රදක්ෂිනා කරනකොට චෛත්‍ය හොයාගන්න බෑ, මිනිස්සු කකුල පාගනවා. මම ගෙදර ඉන්න අපි අවුරුද්දට වතාවක් මයිංගන යනවා. මට නම් මතක නෑ එක දවසක්වත් පසඟ පිහිටුවල වඳින්න පුළුවන් වුණා කියලා මේ පොසොන් පොවේ කාලේ. මෙහෙම වටේ යනව වටේ ඊළඟට දුවන්නේ මහවැලි ගඟටයි දන්සල් වලටයි. අනේ අනිච්චා. ඊට පස්සේ සොරබොර යනවා. ඔය අෂ්ටඵල මේ දෙතිස්ඵල බෝධීන් වහන්සේ නමගේ කතාවක් අපි දන්නේ නෑ. මයංගනි රංවැටකින් වටවි ලස්සනට බෝධීන් වහන්සේ වැඩ ඉන්නවා. බෝධීන් වහන්සේ මෙහෙම බිමින් පාත් වෙලා කාන්තාව අල්ලන්න යන්න එපා වඳින්න. බෝධීන් වහන්සේ ඊළඟ වෙල්ගම් වේල රජමහා විහාරේ ත්‍රිකුණාමලයේ තියෙන වෙල්ගම් විහාර බෝධීන් වහන්සේ වැඩ ඉන්න අද වැඩ නැහැ. අය වැඩ ඉන්නේ නැහැ. බෝධීන් වහන්සේ අතුරුදහන් වෙලා. හැබැයි මේ විශේෂයක් තියෙනවා. ඒ බෝධීන් වහන්සේකින් ගත්ත බීජයකින් තව බෝධීන් වහන්සේනම පන්සලේ රෝපණය කළා තියෙනවා. ඒ බෝධීන් වහන්සේට කොටි ආටි ගහද්දී ආටියක් වැදුනා බෝධීන් වහන්සේට. පින්වතුනි පුපුරන් විනෑනේ. බොහෝ මාස ගණනක් අවුරුදු ගණනක් තිබුණා මේ ආටිය පුපුරන්නේ. ඊළඟ යුද්ධෙත් මහිතේ වුණාට පස්සේ තමයි ආමියකේ කට්ටිය ඇවිල්ලා මේ ආටිය අරන් ගියේ. අනුභවය ඒ බෝධි ඒකේ ඒ බෝධීන් වහන්සේ ෆොටෝ ඒ බෝධීන් වහන්සේ පව අද වඳින්න පුළුවන්. ත්‍රිකුණාමලයේ අනුරාධපුර පාරේ තියෙන්නේ වෙල්ගම් විහෙර. ඒ ගියත් මේ විමල් මේ කට්ටිය මේ උණු වතුරලින් කියලා යනවා මිසක් ඒව වඳින්න යන්නේ නැහැ නේ. ත්‍රිකුණාමලයේ ගියොත් උණු වතුරලින්මයි තව මොකද්ද මේ මුහුදු තීරයක් තියෙනවා. මොකද්ද? නිරාවලද? ඔනෝම එකක්. එහෙ යනවා මිසක්ක වඳින්නේ නැහැ. මේක ඉස්කෝලේකින්වත් උගන්වන්නේ නැති එකනේ තියෙන්නේ. මේ ළඟදී අපි දන්න ඉස්කෝලේකින් ත්‍රිකුණාමලයේ කියලා ගෙන්නගෙන ගියා. මම ඇහුවා කොහෙද බං ගියේ කියලා. ඔය නිරාවලට ගියේ. මොකද නිලාවේලි. මම කිව්වා බෝධින් වහන්සේ නමක් වැඩින්න තැනක් තියෙනවා විල්ගම් විහෙර ගියාද? නැහැ. නිලාවේලි වලට කිලෝමීටර් කීපය යහපැත්තේ කේශධාතුන් වහන්සේලා ජීවමාන වැඩ ඉන්න මොකද්ද තියෙන්නේ? ගිරිහඩු සෑය. ගියාද? නැහැ. මං කොහේ සේරුවිල ගියාද? දුර වැඩි කිව්වලු. අනේ අනිච්චං මෙහෙමං චාරිකා. අර මුහුදක් බලලා ඇවිල්ලා. අර සුදු ආච්චිලා නානවා බලලා. ඒක ඒ නිසා මේ ඉස්කෝලේකින්වත් වන්දනාවක්වත් මේ සංවිධානය කරලා මේ ළමයිට පෙන්නන්න මේවා. ඊළඟට මුතියංගනේ බෝධීන් වහන්සේ වැඩ ඉන්නවා. අදටත් වැඩ ඉන්නවා. ඊළඟට බුත්තල හප්පෝරුවේ බුත්තල තියෙන්නේ බෝධීන් වහන්සේ වැඩ ඉන්නවා. සිතුල්පව්වේ බෝධීන් වහන්සේ දැන් අපවත් වෙලා. වනවාස රජමහා විහාරේ තංගල්ල පැත්තේ තියෙන්නේ බෝධීන් වහන්සේ තවම වැඩ ඉන්නවා. වැලිගම අග්‍රබෝධි මේ විහාරේ බෝධීන් වහන්සේ තවම වැඩ ඉන්නවා. පරගොඩ රජමහා විහාරේ බෝධීන් වහන්සේ තවම වැඩ ඉන්නවා. ගාල්ලි අකුරස්සේ පැත්තේ තියෙන්නේ. මැද්දේගම රජමහා විහාරේ නිට්ටඹුව පැත්තේ තියෙන්නේ හංවැල්ල පාරේ තවම වැඩ ඉන්නවා. රත්නපුරෙත් තියෙනවා කියනවා ගොඩක වෙල ළඟ මල්වැස්සා විහාර ළඟම මැද්දේගම කියලා විහාරක්.
එහෙත් මේ මැද්දේ ගම කියන පන්සලේ නම තියෙනවා. නමුත් ගොඩක් කරුණු යෙදෙන්නේ නෙට්ටඹු පැත්තේ තියෙන මැද්දේ ගමට. ගණේගම රජමහා විහාරේ මේ ගණේගම බලන්නකො, රත්නපුරේ පැල් මඬුලි පාරේ තියෙන්නේ අර උස මේ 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 වැඩ සිටින ප්‍රතිමාවක් එහෙම තියෙන්නේ. ඔතනින් කී ගමනක් යනවද පන්සලට ගොඩ වෙන්නේ නැහනේ බෝධින් වහන්සේ වැඳලා ඉන්න අපේ මිනිස්සු. ඊට පස්සේ මේ මිනිස්සු නෙවෙයි රත්නපුරේ අයවත් නැහැ. රත්නපුරේ මේ පින්වතුන්ට කියන්න මං දවසක් රත්නපුරේ බණක් කිව්වා. මැණික් මුදලාල්ලා ටිකක් බණ අහන්න ඇවිල්ලා හිටියේ. ඉඳලා එක්කෙනෙක් දෙන්නේ කනට අත තියාගෙන කිව්වා, සිරිපාදේ ඔච්චර වටිනවා කියලා දැන් තමයි හාඳුරෙන්නේ දන්නේ කිව්වා. මට කල්පනා වුණා, අනේ අනිච්චම් මුන් කොහොම දිනු වුණාද කියලා. ශ්‍රී සිරිපතුලට වැඳ වැඳ ඉන්න ඕන රත්නපුරේ ඉන්න අය. මගේ බුදුරජාණන් වහන්සේ සිරිපා තබනකොට වැටිච්ච මැණික් තමයි යහසෙන් පොළොව ඇතුළට කිඳා බැහැලා මැණික් ආකාර හැදුනේ. ඒව භුක්ති විඳ විඳ සිරිපාදයට වඳින්න හැම මැණික් මුදලාලිගේ ගෙදරම සිරිපාදේ පැත්තට පහනක් තියන්න ඕන. උදේ හවස වඳින්න ඕන. ඒකයි යාදෙන්නේ නැති. ඔහොම කරනවා නම් මැණික් පහළ වෙයි මිරිස් ගල් වගේ. කරන්නේ ඇයි තියෙන්නේ? දැන් එක්කෙනෙක් මාත් එක්ක ඇවිල්ලා කිව්වා, හාමුදුරනේ බාරයක් වෙනවා, මේ බාරයක් වෙන්න ඕන සිරිපාදේ. මං කෝ මේ උඹ මැණිකක් මැණික් මොකද පතලක් හාරපන්, සිරිපාදේට ලැබෙන පළවෙනි මැණික දෙනවා කියලා. අනේ හොඳයි හාමුදුරනේ කිව්වා. මට නිගමන හිතලා මං ඇහුවා, මේ ඒ උනාට බොලේ හම්බුනොත් අර මිරිස් ගලක් වගේ මැණිකක් දැන් මොකද කරන්නේ? එතකොට සල්ලි ටිකක් පූජා කරමුලු. දෙබිඩි හිතට බෑ, දෙබිඩි හිතට බෑ. ඒකයි ඒක ගණේගම විහාරය ගැන කියන්න ගිහිල්ලා එහෙම උනේ. ඊට පස්සේ සුපුල්පිටිය රජමහා විහාරේ බෝධින් වහන්සේ අද දකින්න නෑ, මහනුවර පැත්තේ තියෙන්නේ. වතුර රජමහා විහාරේ බෝධින් වහන්සේ අද දකින්න නෑ. බෙලිගල රජමහා විහාරේ බෝධින් වහන්සේ වැඩ ඉන්නවා. ඒ යන පාරවල් ගයන් චානුක මහත්තයාගේ පොතෙන් අරන් අපි මේක දැම්මා. තුමාට පින් සිදුවේවා. ඊළඟට බෙල්ලන්විල රාජමහා විහාරයේ බෝධින් වහන්සේ වැඩ ඉන්නවා. වදුරාව රජමහා විහාරයේ බෝධින් වහන්සේ වැඩ ඉන්නවා. කෝච්චි යන්න දෙන්නේ. වට්ටාරම මලියදේව අරහන්ද මහා විහාරයේ පොල්ගහවල කෑගල්ල පාරේ තියෙන. ඔතනින් කී දෙනෙක් මිනිස්සු යනවද ගොඩ වෙන්නේ නැණේ. බෝධින් වහන්සේ වැඩ ඉන්නවා. අද බෝධින් වහන්සේ වැඩ ඉන්නේ විනුවෙන් පස්සේ පැන නැගිච්ච භූමියත් පූජනීයයි. ස්ථාන වැඳගන්න සුළුගල්ල රජමහා විහාරේ බෝධින් වහන්සේ වැඩ ඉන්නවා. මේ සුළුගල්ල රජමහා විහාරේ තියෙන කුරුණෑගල පුත්තලම පරිමේ ළඟ මෙතන ඉන්න අය දන්නේ නැහැ මේ කුරුණෑගල මිනිස්සු කී ගමනක් ඔතනින් යනවා එනවද. සුළුගල්ල රජමහා විහාරේ රැස්වෙහෙරත් තියෙන කුරුණෑගල අනුරාධපුර පාරේ කුරුණෑගලයි කොච්චර යනවද දන්නේ නැහැ. දෙතිස් ඵල බෝධින් වහන්සේලා දැන් නම් ලැජ්ජාවේ බැහැටවත් යන්න වෙයි. ඊට පස්සේ කටියාව රජමහා විහාර මේ විස්තර අපිට කලින් තිබලා අපි ගෙදර ඉන්න කාලේ හොයාගෙන යනවා. ඊට පස්සේ කටියාව රජමහා විහාරේ දෙතිස් ඵල බෝධින් වහන්සේ අද වැඩ මේ අද දකින්න නැහැ. ගිරිබාහෙවත් මුල්ගිරි රජමහා විහාරේ බෝධින් වහන්සේ තවම වැඩ ඉන්නවා. යාපහුවේ රජමහා විහාරේ බෝධින් වහන්සේ අද දකින්න නැහැ. මහව පැති තියෙන්නේ. කසාගල රජමහා විහාරේ කසාගල බෝධින් වහන්සේ වැඩ ඉන්නවා. කසාගල දන්ත ධාතුන් වහන්සේත් වැඩ ඉඳලා තියෙනවා. ඒ භූමිය දකින්න ලැබෙනවා. කුඹුක්ගැටේ පැත්තේ කසාගල කියලා රජමහා විහාරයක් තියෙනවා කියනවා. එහිත් පැරණි බෝධින් වහන්සේ නමක් වැඩ ඉන්නවා. ඇඹලව රහත්ගල් විහාරේ බෝධින් වහන්සේ තවම වැඩ ඉන්නවා. ඉතින් මේ විදිහට බලනනම් දෙතිස් ඵල බෝධින් වහන්සේලාගෙන් කිහිප නමයි අද අපවත් වෙලා තියෙන්නේ. ගොඩක් බෝධින් වහන්සේලා. ඉතින් මේ කවුරු හරි මෙතන ඇති වඳින කවුරු හරි වැඳ වැඳ ඇයි බුදු කෙනෙක් වගේනේ වැඳ වැඳ පින් කරගන්න කවුරු හරි ඇති.
ඉතින් ඒ නිසා තමයි මේ බෝධීන් වහන්සේලා වැඩි නීට අමතරව මම විස්තරයක් දාලා තියෙනවා මෙහි. ඒ තමයි සූතිස් බෝධීන් වහන්සේලා ගැන මේ වංශ කතාවෙන් අරන්. පසු කාලයක ස්වාමීන් වහන්සේලාත් ඒ වගේම රාජරාජ මහාමාත්‍යවරුනොත් බෝධීන් වහන්සේගේ අංකුර අනුරාධපුරින් රැගෙන ස්ථාන 34ක රෝපණය කළ සූතිස් බෝධීන් වහන්සේලා කියලා වචන ටික කියනම්. ගෝනාවත්ත, පල්ලේවෙල, පස්ගම, හඟුරංකිත, මාදන්වල, ඒ වගේම බෝධිමල්ගොඩ, කඩදොර, ගණේතැන්න, දංගොමුව, උලහිටියාව, කොඩිමුල්ල, කොට්ටිමුල්ල, සඳගිරි විහාරය, දිප්පිටිය, දනගිරිගල, වාගිරිගල, අලවත්ත, අලුත්නුවර, කප්පාගොඩ විහාරයේ දැදිගම, දඹදෙනි විහාරයේ දික්වැහැර, මලගනේ, චූලගල්ල, විල්බාව, දල් ගල්දොර, විහාරගොඩල, මැදගම, මඬුමැසි යල්ල, ඒ වගේම උඩස්කිරිය, රත්වත්ත, තලවින්න, රම්මුංගොඩ, ගඩලාදෙනිය, ගන්නෝරුව, සෙංකඩපුර නාත දේවාලෙත් තියෙන්නේ සූතිස් බෝධීන් වහන්සේ නම. මේ විදිහට බෝධීන් වහන්සේලා රෝපණය කරලා තියෙන ඒ විස්තරයි. ඒ වගේම ඒකේ සිටියමකුත් දාලා තියෙනවා. මේ විදිහට අනේක විද දෙවියන් බඹුන්ගේ බුද සත්කාර මැද සම 40 අෂ්ටඵල බෝධීන් වහන්සේලායි 23 ඵල බෝධීන් වහන්සේලායි 40ක් බෝධීන් වහන්සේලා ලංකාවේ යොදුනින් යොදුන රෝපණය කළා. මේ දේවාලම්පියතිස් රජුරු රෝපණය කරලා ඒ බෝධීන් වහන්සේලා පිහිටි ප්‍රදේශවල ආදායම බෝධීන් වහන්සේලාට උපස්ථාන කරන්න යොමු කළා. පින්වත්නි, වංශ කතාවේ තියෙනවා ඒ නිසා යම්කිසි අග්‍ර සස්යක් බෝධීන් වහන්සේට පූජා නොකොට කවුරු හරි කෑවොත් ණය වෙනවා කියලා තියෙනවා, ණයකාරයෙක් වෙනවා කියලා. ඒ නිසා අග්‍ර සස්ය අලුත් දෙයක් අපි gediyekin කඩාගත්තත්, ගහකින් අඹ gediyak කඩාගත්තත්, අලුත් දේ, නැවුම් දේ ඉස්සලාම දේ බෝධීන් වහන්සේට පූජා කරන්න, නැත්නම් ණයකාරයෝ වෙයි. ඉතින් මේ විදිහට අනේක විද පුද සංකාර මැද දෙවි මිනිසුන්ට සුගති සම්පත් තර කරමින් නිවනට බීජ උපදවමින් බෝධීන් වහන්සේලා බුදු කෙනෙක්සේ තවමත් වැඩ සිටිනවා. නමස්කාර වේවා. සාදු සාදු සාදුයි. එතකොට මේ බෝධීන් වහන්සේලා රෝපණය කරලා තියෙන ආකාරයේ මුළු ලංකාව පුරාම එතකොට මේ බෝධීන් වහන්සේලා රෝපණය වෙලා තිනකොට ආකාශය යන දෙවිවරුන්ට ලංකාව කොහොම පේන්නේ ඇද්ද ඒ දවස්වල? එතකොට ලංකාවේ මිනිස්සු කොයිතරම් මේ බෝධීන් වහන්සේලාට වන්දනාමාන කරලා අද දිව්‍ය ලෝකවල සැප විඳිනවා ඇතිද? බෝධීන් වහන්සේ අපට පිහිට වෙච්ච ක්‍රමය පිළිබඳව අපට තාම තේරෙන්නේ නැහැ. අංග සම්පූර්ණ මේ තරම් විස්තරයක් ස්වාමීනි මේ විශේෂයෙන් අද ආපුවාට පොතකුත් දීලා, මං හිතන්නේ මෑත කාලෙක නම් අපේ ජීවිතේ කවදාවත් අපිට අහන්න දකින්න ලැබුණේ මේ තරම් බෝධින් වහන්සේ පිළිබඳව අංග සම්පූර්ණ විස්තරයක්. ණයගැති ස්වාමීනි, ණයගැති ඇත්තටම. අපි වන්දිමුද බෝධින් වහන්සේලා සීකල කවියක් කියලා වන්දිමු. හඬ නඟල කියන්න. සාදු සාදු සාදු. නිල්වන් පත් සැලීමෙන් මුනිදුට සෙවන දීමෙන් තිලොව දිනන මොහොතේ බුදු රැස් සිරි ලැබීමෙන් දිව මං මුනි දුවැනි වූ බෝරජානං වහන්සේ සිහිකොට බැති සිතින් මං බෝධිරාජා නමාමි රාජා නම
සාදු සාදු. පින්වත්නි මේ කහගන්න මේ කුල පරම්පරා ගැන සාමාන්‍ය මිනිසුන්ට තේරෙන්නේ නැහැ. හැබැයි තේරෙන විදිහට කියලා දෙන්න බැරි කමකුත් නැහැ. ඒ නිසා හොඳට කන් යොමු කරගෙන අහන්න. රජ්ජුරුවෝ මිහිඳු මහරහතන් වහන්සේගේ අම්මා ගේ මල්ලිල 8 දෙනෙක් රාජ කුමාරවරු 8 දෙනෙක්. ඒ කියන්නේ මිහිඳු මහරහතන් වහන්සේගේ මාමලා රාජ ශාක්‍ය වංශේ ශාක්‍ය වංශේ බුදුරජාණන් වහන්සේගේ පෙළපතින් එන රාජ කුමාරවරු 8 දෙනෙක් කිව්වා බෝධින් වහන්සේ ආරක්ෂා කරගන්න. ඒ 8 දෙනා පළවෙනි තමයි බෝධිගුත්ත. බෝධිගුත්ත කුමාරයාට තමයි සම්පූර්ණ බෝධින් වහන්සේ බාර දුන්නේ. ඒ බෝධිගුත්ත කුමාරයයි සුමිත්ත කුමාරයයි. සුමිත්ත කුමාරයාට තමයි ඊට පිරිස බාර දුන්නේ. එන කුලවල් ඔක්කොම බාර දුන්නේ සුමිත්ත කුමාරයාට. රජකුමාරවරු 8 දෙනාගෙන්. ඊට පස්සේ ලංකාවට වැඩම කළාට පස්සේ බෝධින් වහන්සේ රජ්ජුරුවෝ මේ සියලු දෙනාට රාජ ඇඳුම් අඳවලා රාජ ආභරණ පළඳවලා මේ ඒ රජතුමා සත්කාර කෙරෙව්වා. ඒ අපේ දේවානම්පියතිස්ස රජුරන්ට පුදුම සිතිවිල්ලක් එනවා. මොකක්ද එන සිතිවිල්ල? ඒ තමයි මේ ධර්මාශෝක රජුරෝ තමන්ගේ පුතත් එවලා ලංකාවට, දුවත් එවලා, මොනුබුරත් එවලා, පාත්‍රයක් ධාතුන් වහන්සේලත් එවලා, බෝධින් වහන්සේත් එවලා, බෝධින් වහන්සේට වත්පිළිවෙත් කරන්ට මෙච්චර සෙනගකුත් එවපු එකේ අයියෝ මේ ධර්මාශෝක රජුරෝ මට නොදුන්නේ මොනවද කියලා හිතෙනවා. හිතන්නකෝ මේ ධර්මාශෝක රජුරෝ ගැන ලංකාවට පුදුම ආදරේ. ඒ නිසාම චුත වෙච්ච ගමන් අර අකුසලයක් නිසා දවස් 7ක දුකක් වින්දා ලංකාවේ ඉපදුනේ. ලංකාවේ ඉපදුනා තිස්ස කියලා. උන්වහන්සේ මහණ වුණා කුජ්ජ තිස්ස කියලා. රහත් වුණා. උන්වහන්සේගේ ධාතු සෑය රුවන්වැලි සෑය ළඟ තියෙනවා. කවුරුවත් යන්නේත් නැහැ. යන්නේ මම නම් මේ පහුගිය දවස්වලත් අපි අසකුල පින්වතුන් ගෙන්නන ගිහිල්ලා සෑය බෝධීන් වහන්සේ වැඳලා ගිහිල්ලා කුජ්ජතිස්ස සෑය පිරිසිදු කළා, මල් තියලා වැඳලා ණයගෙති. ඊරස් ධර්මස් දේවානම්පියතිස්ස රජුරු හිතනවා මොනවද නොදුන්නේ කියලා. අර රාජ කුමාරවරුන්ට රාජ මාලිගා දුන්නා. සියලු ආභරණ සරසලා ගිහිල්ලා සංඝයා වන්දවලා රජුරු වන්දවලා අර ආගන්තුක බව නැති කළා. රාජ මාලිග 8ක් දුන්නා. ඒ 8 දෙනාට 8 දෙනාට දීලා තනතුරු දුන්නා. මොනවද දුන්න තනතුරු? පින්වත්නි, ඒ රාජකුමාරු 8 දෙනායිනේ. බෝධිගුත්ත, සුමිත්ත, චන්ද්‍රගුප්ත, දේවගුප්ත, ධර්මගුප්ත, සූර්යගුප්ත, ගෞතම, ජුතින්දර කියලා. එයින් මේ රාජ වස්ත්‍රාභරණ සරසවලා රජවරු විදිහට සරසලා බෝධින් වහන්සේගේ දැන් මෙයාලා මේ ඇතුපිට රටේ රජවරු 8 දෙනෙක් විදිහට පෙරහැරි යවලත් තියෙනවා මිනිසුන්ට පේන්න. කියන්නේ ඒ තරම් රජුරු එයාලට සත්කාර කළා. සත්කාර කළන්නේ වඩන්ම පුදේ සුළුපටු දෙයක් නොවන නිසා. රජුරුවන්ට තමන්ගේ රාජ්‍යයට වැඩිය වටිනවා වඩන්ම පුදේ. ඒ නිසායි රජුරු ඒ කුමාරවරු 8 දෙනාට රාජාභරණ පළඳලා හිසේ රන් සලුවක් ගැට ගහලා ගේන්නේ. රජුරු ඇයි මේක අඩු කියලා තමන්ගේ ඔටුන්න ගලවලා බෝධිගුත්තු කුමාරයාගේ ඔළුවේ තියෙනවා සිරසේ. අපේ දේවානම්පියතිස්ස රජුරු. ඒකයි. ඊට පස්සේ මොකද කරන්නේ? තනතුරු දුන්නා බෝධිගුත්තු කුමාරයාටත් සුමිත්තු කුමාරයාටත් මහලේනා කියලා තනතුරක් දුන්නා. අදටත් තියෙනවා ඒක. මහලේනා තනතුර. දැන් අනුරාධපුරේ බෝධින් වහන්සේ ගැන තීරණය ගන්න අනිවාර්යෙන් දෙන්නෙක් ඉන්න ඕන. ඒ තමයි මහලේනා පරම්පරාවේ කෙනෙක් ඉන්න ඕන. ඊළඟට අටමස්ථානාධිපති හාමුදුරුවෝ. ඒ දෙනමයි මුල් වෙලා තමයි ඊට පස්සේ අනිත් පිරිස එකතු වෙලා තීරණ ගන්නේ අදටත්. ඒ පරම්පරාව එනවා එක දිගට. මේ ළඟදී කාලයක් වෙනකල් පරම්පරාව එක දිගටම ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒ පරම්පරාවේ
එක පරම්පරාවකට දරුවෝ නැතුව ඉඳලා ඊට පස්සේ ඒත් ඒ බිරිඳගේ පරම්පරාවෙන් ආපහු ඉතින් ඒ කුලේ තියෙනවා. මම මේ බෝධින් වහන්සේගේ පොතකම දැක්ක විස්තරයක් ඔය කිව්වේ අටමස්ථානයේ ඒ විහාරයේම ගහපු පොතක. ඊට පස්සේ ඒ මහලේනාව තනතුර දුන්නේ බෝධිගුත්ත කුමාරයාට තමයි තනි කරම බෝධින් වහන්සේගේ බාරකාරත්වය. ඊට පස්සේ මහලේකම් තනතුර ඊළඟට සුමිත් කුමාරයාත් එක්ක එකතු වෙලා බෝධින් වහන්සේගේ ආරක්ෂාව සංඝයාත් එක්ක කතිකාව කරගන්න එක සම්පූර්ණ මූලික වුණේ දෙන්නා. ඊළඟට චන්ද්‍රගුත්ත කුමාරයාට දුන්නා මලය තනතුර. හොඳට මතක තියාගන්න මලය තනතුර. මලය තනතුර කියන්නේ මහා බෝධි උපහාර පූජාවේ මගුල් බෙර ගහන එක දුන්නේ ශාක්‍ය වංශේ රජ කුමාරයෙකුට. ඒකයි මං කියුවේ මේ බෙර ගහන එක රාජ වංශයෙන් එන එකක්. මොම් මේක සල්ලි වලටයි සින්දු වලටයි ඊළඟට මේ විනෝදෙටයි මේක පහත් කරගත්තේ. ඊළඟට තමයි බීලා බෙර ගහන එක. අද කාලේ හරියට බොහොම මාරුවෙන් අපිත් මේ ඔය කලුණික හොයන්නා වගේ ওই ශිල්පියෝ ටිකක් ගෙනල්ලා මේ මේ තේවාවක් වක් කරගන්නේ. උණ්ඩ තේවාව ගහන එකට බීලානේ ගහනවා අඬව. තමන් විසින්ම පහතට වැටුණා. මම මේක මේ සංවේගයෙන් කියන්නේ මේ තරුණ කොල්ලෙක් ඇවිල්ලා ඇහුවා හාඳුරනේ අපි බෝධින් වහන්සේගේ බෙර ගහන කුලෙන් ආවේ කියලා. ඇයි අපි පහත් කළ සලකන්නේ කියලා. එතකොට ඒ කොල්ල දන්නේ නැහැ මේ මොකද්ද කියලා. ශාක්‍ය වංශේ රජ කුලෙන් ආපු අය. ඒකයි. ඊට පස්සේ චන්ද්‍රගුප්ත කුමාරයා. මේ චන්ද්‍රගුප්ත කුමාරයා තමයි ජයසිරි මහ බෝධින් වහන්සේ අහස ඉදින්දී මඟුල් බෙර ගහලා තමයි බෝධින් වහන්සේ බිමට වඩම්ම ගත්තේ. ඊළඟට ලක් මහරැටි තනතුර දේවගුප්ත කුමාරයාට ලැබුණේ. එයාගේ රාජකාරිය තමයි සුවර්ණ පැංකෙන්ඩිය මඟුල් ඇතා පිට තියලා නුවර වටේ ප්‍රදක්ෂිනා කරලා පැන් ඇරන් එන එක තමයි බෝධින් වහන්සේට. එයාගේ රාජකාරිය ඒක. ඇතා පිට රත්තරම් පැංකෙන්ඩියේ පැම් පිරිසිදු පැම්පුරවල නුවර වටේ ප්‍රදක්ෂිනා කරලා බෝධි ළඟට ගේන්න ඕන. ඒ කාලේවත් බෝධින් වහන්සේට කරපුවත් ධර්මගුත්ත කුමාරයාට මෞර්ය සිටු තනතුර ලැබුණා. මෞර්ය සිටු තනතුර කියන්නේ බෝධින් වහන්සේගේ පූජාවේදී සක් පිමින්න ඕන. සක් පිමින්න රාජවංශෙන් ආවේ ධර්මගුප්ත කුමාරයා. කොතුරුගානා තනතුර කියලා සූර්යගුප්ත කුමාරයාට දුන්නා. ඒ තමයි අර ගෙනාපු පැන් තියෙනවනේ. ඒ පිරිත් පැන් ගෙනල්ලා බෝධින් වහන්සේට දෙහින්න ඕන. කොහොමදවත් ඒකට වෙනම රජකුමාරයෙක් හිටියා. අපි නම් කල්පනා කරાવી ඕවට උච්චර කට්ටියක් ඇයි බං එකාම කරපල්ලා වෙන වෙනම. ඒ කියන්නේ කරන වැඩේ හරියට කරන්න ඕන. ඒතර තමන්ට මේ මාලිගාවකුත් දීලා පැවරුනේ පැන් වඩන එක නම් කොහොම ගෞරවයෙන් කරන්න දෙද කියලා හිතන්නකෝ. කොච්චර ගෞරවයෙන් කරන්න දෙද කියලා. තමන්ගේ එකම රාජකාරිය ඒකනේ. තමන්ගේ එකම රාජකාරිය පැන් කෙන්ඩිය අරන් නුවර වටේ යන එක නම් කොච්චර ගෞරවයෙන් කරන්න දෙද කියලා හිතන්නකෝ. ඒකයි සග්ගන්නා තනතුර ගෞතම කුමාරයාට හම්බුනේ. බෝධින් වහන්සේට දවල චත්තරය අල්ලන එක සුදු පරමේ තියෙන කුඩි. බෝධින් වහන්සේට ඉස්සර ඉඳලා කරන පූජාව. මමත් හරි ආසාවෙන් හිටියේ මෙහෙම චත්තරයක් දකින්න. අද දැක්කා දෙකක්. ඊට පස්සේ සග්ගන්නා තනතුර ගෞතම කුමාරයාට ඒ දවල චත්තරය සුදු පාට චත්තරයක්. අරක්මේනා තනතුර ජුතින්දර කුමාරයාට ලැබුණේ මොකද්ද? ආරක්ෂක විධිවිධාන. එයා බලන්න ඕන ආරක්ෂාව කොහොමද කියලා බෝධින් වහන්සේගේ කඩුවක් අතට අරන් එයා යනවා. ඊට පස්සේ මේ විදිහට මූලික රජ කුමාරවරුන්ට තනතුරු දුන්නා. දීලා අනිත් අයට තනතුරු දුන්නා. මොකද්ද? කඩු ගන්නා තනතුර. ඒ අයට මේ දල්ල නේමි සිටු කුමාරයාට දුන්නේ. සිටු පවුලකින් ඇවිල්ලා එයාට රාත්‍රියේ පුරාවට එළි වෙනකල් කඩු ඇරන් බෝධිය වට යන එක තමයි තියෙන වත. කොහොම අනුරාධපුර බෝධින් වහන්සේට පූජා වෙන්න ඇතිද කියලා හිතන්නකෝ. අම්මේ ඒ බෝධින් වහන්සේට වඳින්න ලැබිච්ච එක. දැන් ඉතින් අර ගිහිල්ලා මලක් පූජා කරලා ෆොටෝ එකක් ගහගෙන එනකොට දෙවිවරුන්ට චී කියලා හිතෙන ඇති.
නෑ ඉතින් එහෙම හිතනෙකුන් නෑ මෙහෙම හරි කමන්න නෑ කියලා හිතෙන ඇති. නේද? ඇයිතින් උන්වහන්සේලාට අනාගතය පේනවානම් පේනවනේ මේ ඕකවත් නෑ කියලා. ඕකවත් නෑ කියලා පේනවා. මල් ගණ්ඩත් අමතක වෙනවා. හඳුන් කූරු ගණ්ඩත් අමතකෙනවා. පහන් ගණ්ඩත් අමතකෙනවා. වඳින්ටත් අමතක වෙනවා. ඒත් ෆොටෝ එකේ කැමරාව අමතක වෙන්නේ නෑ. ඒක හොඳට මතක් වෙනවා. ඊට පස්සේ ඒ කාලෙ මිදියානම් කඩු ගන්න තනතුරු කඩු අරන් ඉන්නේ. අද වගේ ගියානම් බෙල්ල නැතුව ඉන්න වෙන්නේ. ෆොටෝ එකට බෙල්ල නෑ. ඇයි මේ හැම වෙලාවම ආරක්ෂා විධිවිධාන තියලා තියෙන්නේ? දැන් ආයේ තියෙනවා බ්‍රාහ්මණ කුමාරයෙකුට දුන්න බමුණා තනතුර කියලා. එයා මේ සෙස්සාන්ති කරන්න තියෙන පිරිත් පැන් කියන එක මම දැක්ක. දැන් පුතෙක් අර පිරිත් පැන් කින්නේ පිරිත් ඉස්සේ පිරිත් පැන්. එයා ඒ පුවක් මල් කිනිත් අතට අරන් බෝධින් වහන්සේට සාන්ති කර්ම කරනවා. කිසි අඩුවක් තියලා නැහැ. ඒව පූජාවක්. දැන් අපි කියනවා ඇයි ඉතින් බෝධින් වහන්සේට මොකද සාන්ති කර්ම කියලා. ඒක පූජාවක්. ඊට පස්සේ උතුරු ප්‍රශ්නා තනතුරු කියලා මේ දීලා තියෙන එක තමයි බෝධින් වහන්සේට දජ දාන එක. රත්තරන් රිදී දජ. දජ කියන්නේ කොඩි. ඊළඟ මහ වෙළඳනා තනතුරු කියලා එකක් තියෙනවා. ඒ තමයි වෙළඳු ටික එකතු වෙලා දුන් අල්ලන්න ඕන බෝධින් වහන්සේට. අබ දුන්, ඒ වගේම සුවඳ දුන් අරගෙන බෝධින් වහන්සේලාට අබ දුන් අල්ලලා තියෙනවා. අබ දුන් ටිකක් අල්ලගන්න එක හොඳයි. ඇඟට පතට පණ නැත්තම් අබදුන් ටිකක් අල්ලගන්න. ඇස් වහ කටවහත් වැඩි නම් අබදුන් ටිකක් අල්ලගන්න. ඇයි ඉතින් මේක මේ දිව්‍ය රාජ කුමාරයව කුමාරිකාව වගේනේ දැන් ඉන්නේ මෙයාලා. ඇස් වහ වදිනවා. අර පොඩි ළමයිට ඇස් වහට කියලා කළු ලපයක්කට තියලා තියෙනවා. මේ කොල්ලගේ මූණ පේන්නේ නැහැ කළු බෝලේ. ඇස් වහ කියලා. ඒකට අබදුන් ටිකක් අල්ලන්න. මොකද බෝධින් වහන්සේටත් අබදුන් අල්ලලා තියෙනවා. ඊළඟට අල්ලලා තියෙනවා මේ පූජාවක් කරලා තියෙනවා දුනුආයෝ. බෝධින් වහන්සේට දුනුආ පූජාවක් කරලා තියෙනවා. එක කුරුල්ලෙකුට වහන්න දීලා නැහැ බෝධින් වහන්සේගේ. වෙනම කුලයක් දුනු ඊතල තියාගෙන වටේ ඉන්නවා. කොහොමද අපේ මේ කුරුළු ගූඩු හදලා කොඩි පටලැවිලා එහෙ යනකල් අපි ඉන්නවා? ඊට පස්සේ කුරුල්ලෙකුට වහන්න දීලා නැහැ. ඒ කියන්නේ බෝධි රැකගන්න. ඊට පස්සේ අපේ අනුරාධපුර බෝධින් වහන්සේට වෙච්ච දේවල් මේ කියන්නේ. ඊළඟට සරස්නා තනතුර කියන්නේ පිරිවර සමග හරසුන්ගෙන සේසත් දැරීම කියලා එකක්. ඒක මට විස්තර කරන්න තේරෙන්නේ නැහැ. කලිගුණා තනතුර කියන්නේ පිරිවර සමග නිරන්තරයෙන් අලුත් මල් පූජා කරන්න ඕන. වෙනම කුලයක් ඉන්නවා මල් පරවෙන්න දෙන්නේ. අනුරාධපුර බෝධින් වහන්සේ කියන්නේ පරවිච්ච මලක් පිදුම් ලැබපු තැනක් නෙවෙයි. පරවිච්ච මල් ආසන තිබ්බ තැනක් නෙවෙයි අනුරාධපුර බෝධින් වහන්සේ කියන්නේ. බෝධින් වහන්සේගේ වෙනම පරම්පරාවක් හිටියා අලුත් මල් තියන්න විතරක්. කොහොම පිදුම් ලැබුවද කියලා හිතන්නකෝ. එතකොට මේ අඳි අපේ මොන වැඳිල්ලක්ද කියලා හිතෙනවා. ඒ කාලේ ඉතින් අපේ බෝධින් වහන්සේට වෙච්ච උපහාර. කපුනා තනතුර කියලා එකක් තිබ්බා. ඒකට මේ කළා තියෙන ලදපස්මල්. ලදපස්මල් කියන්නේ මොනවද? ඈ එලාබ, සුන්සහල්, කුසතන, දෑසමන්, විලඳ. ඒ පහ වෙනම පූජා පිණිස අතුරනවා. ඊළඟට දොරනා තනතුර කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ මහා බෝධි මළුවේ දොරකඩ තෝමර දෙකක් තියාගෙන දොරකඩ ආරක්ෂා කරලා ඉන්න ඕන. ඒ කාලේ ලීසි නෑ ඉතින්. පෙරහර කරුණා තනතුර කියන්නේ මේ බෝධින් වහන්සේට පැම් පෙරන්ට පෙරහංකඩ, ඒ වගේම බෝධින් වහන්සේගේ වටේ මල් ගොතන්න නූල් හැම දෙන එක තමයි පෙරහ. වෙන ඒවට අත ගහන්න ඒක කරන්න ඕන යාලා. එතන කොච්චර ගෞරවයෙන් කරන්න ඇතිද? ඊළඟ මල් කරුණා තනතුර කියන්නේ මල් වඩන් සහ මල් මාලා. මල් වඩන් කියන්නේ මේ ඔයාලගේ භාෂාවෙන් කිව්වොත් මල් බුකීස්. ඒව හදලා තිනවා ඉස්සර මල් වඩම්. දැන් මල් වඩම කියනකොටම මතක් වෙන්නේ මල ගෙදරන්නේ. එහෙම නෙමෙයි, ඉස්සර මල ගෙවල් වලට මල් වඩම් තිබෙන්නේ නැහැ. රෙද්ද කොතාලා දැම්මා කැලේට. දැන් මල් ගොඩාක් මැද ඉන්නේ. ඉන්නකොට කටු ගොඩාක් මැද ඉන්නේ.
මැරුණට පස්සේ මල් ගොඩා මැදඉන්නේ. මිනිය බලන්ඩ කලින් මල්ටික බල්ලා ශා කියනවා. එහෙමනි මරණ සතියක් පිළිකුල් බවන් මොකක්වත් නෑ. එතර මල් වඩන් කෙනෙක් ඉස්සර ඇරන්තීන බෝධිනාසර උපහර පිණිස මල් කළඹ, මල් කළඹ කියන වචන සිංහල වචනය. ඒර පස මල් මාලා ගොතල තින හරියට බෝධ ඔන්න බෝධීන් වහන්සේලට පූජා කරන්න ගන්නේවා. ඊළඟ කුඹල් කරුණා තනතුර කියලා තව කට්ටියක්. ඉතින් මේ අයට වෙනම ගම් පවා දීලා තියෙනවා. ඒ ගමේ ආදායම මෙයාලා තියෙනවා, වෙන වැඩ කරන්න එපා කියලා තියෙනවා. ඒ වැඩේ විතරයි කරන්නේ. කුඹල් කරුණා තනතුර කියන්නේ බෝධි පූජාවට භාජන හදන්න ඕන මේ මැටි භාජන. පුන් කලස් කැඩුණොත් ඉක්මනට හදන්න ඕන. වෙන ඒක රත ගහන්නේ. කොච්චර හොඳට හදන්න ඇතිද. ඊළඟට මල් කරුණා තනතුර, ඊළඟ ගඳ කරුණා තනතුර කියලා කියන්නේ මහබෝධීන් වහන්සේට සුවඳ වර්ග පිළියෙල කරන්න. වෙනම සඳුන් සුවඳ, කොකුන් සුවඳ, ඊළඟට අගිල් සුවඳ, එක එක සුවඳ වර්ග පතුරවනවා. ඊළඟට සමහර වෙලාවට අර සුවඳින ගහක් තියෙනවා කියන්නේ මේ බෝධීන් වහන්සේට සුවඳ පූජා කරපු පිනෙම්ම ඇඟේ සුවඳ හමන දෙවි කෙනෙක් ඒ ගහට අරගෙන ඇති. එහෙම වෙන්නත් පුළුවන්. මේ දැන් මතක් වුණේ. ඊට පස්සේ තියෙනවා මහසීනා තනතුර. මහසීනා තනතුර කියන්නේ පිරිවර සන්නාලියන් සමග දජාදි වස්ත්‍ර පිළියෙල කිරීම බෝධින් වහන්සේට. සුළු රැකිනා තනතුර කියන්නේ බෝධින් වහන්සේට බෝධි පූජාවේ භෝජන හා බත් පිළියෙල කරන්න. භෝජනයි බත් පිළියෙල කරන්න වෙනම කුලයක් ඉන්නවා. එයාලට ගම් වලින් ආදායම ලැබෙනවා. අදටත් ඉන්නවා. කඹුරුනා තනතුර කියන්නේ බෝධින් වහන්සේගේ පිළල්ල ආන පිළල් ඉවර ඉවත් කරන්න වෙනම කණ්ඩායමක් ඉන්නවා. බෝධින් වහන්සේගේ පොත්තකටවත් හානියක් නොවෙන්න සියුම් ලෙස ඉවත් කරන්න පුළුවන් ඒ අයට. ආවට අගියාට ඒව කරන්නේ අපේ බෝධින් වහන්සේට විච්ච දේවල්. ඉතින් බලන්නකෝ පිළල් එනවා කියන්නේ ඉතින් හැමදාම එනවා කියන එක නෙවෙයිනේ. සමහරට પરම්පරා ගණනාවක්ම පිළලයක් ඉවත් කරන්න නැතුව මැරෙන්න ඇති. නමුත් බෝධින් වහන්සේ වෙනුවෙන් සූදානමින් ඉඳලා පවුලම යැපෙනවා. මේ බෝධින් වහන්සේ ඥාන භාවය. ලෝකරුණා තනතුර කියන්නේ ඒ කුලේ රන් රිදී කැටපත් කරවීම. බෝධින් වහන්සේට රන් රිදී කැටපත් කරවනවා. විස්තර කරන්න තේරෙන අඩුයි. ඊළඟට අටතෙලිනා තනතුර කියන්නේ ස්වර්ණ කාල කුරේ ප්‍රධානියට තමයි ඒක දුන්නේ. රන් වැට රිදී වැට රම් භාජන රිදී භාජන හදනවා. ලක්දිව මහ ඇදුරුනා තනතුර කියන්නේ මහ බෝධි පූජාවේදී වියන් හදනවා. රුවන් මණ්ඩප හදනවා. වඩු වඩු වැඩට සම්බන්ධ එකක් ඒක. මුඳන් මුඳුන් කරුණා තනතුර කියන්නේ මහ බෝධි බැඳීමට විසිතුරු වියන්. ඒ කියන්නේ වියන් සරසනවා. මහා පළවානා තනතුර කියන්නේ මහා බෝධි පූජාවේ හේවිසි ගහනවා. සත්කරුණා තනතුර කියන්නේ පිරිවර සමග සේ සත්කරවනවා. මේ වගේ කැඩෙන්න දෙන්නේ නැහැ. උයංගෝ තනතුර උයංගෝ වැදෑරුම්නා තනතුර කියන්නේ බෝධින් වහන්සේට පූජා කරන්න වෙනම මල් හදලා තියෙනවා. කොහොමද පින්වත්නි මේ 18 කුලයන් ඊට වැඩියෙන් තියෙනවා. මට ගණන් කරන්න බැරි වුණා. ඕ අපේ පොත්වල තියෙන්නේ 18 කලා ශිල්ප කියලා. හිතන්නේ මේ බෝධින් වහන්සේත් එක්ක ආවේ මේ පැල්කෙටි හදන්න බිත්ති බඳින්න කියලා. එහෙම නේද 18 කලා ශිල්ප කියනට හිතෙන්නේ? ඔක්කොම බෝධින් වහන්සේට උපහාර පිණිස. ඊට පස්සේ මේ પરම්පරාවෙන් ඉගෙනගෙන පස්සේ විහෙර විහාර ගොඩනැගිලි හැදුණා. ඒක වෙනම කතාවක්. නමුත් ඔක්කොම මේ විස්තර පොතෙන් කියවනකල් එකෙක් මේක ඉස්මතු කළේ නැහැ. මේ ඉතිහාසයේ උගන්වනවා කියලා අපි ඉස්කෝලේ යන කාලේවත් 18 කුලයක් කියන්නේ බෝධින් වහන්සේට උපස්ථාන කරන්න ආපු අය කියලා. ඒකයි. ඊට පස්සේ මෙහෙම තනතුරු දීලා මිහිඳු මහරහතන් වහන්සේට කිව්වා, ස්වාමීනි මිහිඳු මහරහතන් වහන්සේ තනතුරු දීලා ඔක්කොටම සත්කාර කළා. දැන් මේ ආපු මේ પરම්පරා ටික ලංකාවේ පළපදියම් වුණා නේද කිව්වා. ඒ කියන්නේ අද කාලේ හැටියට පුරවැසියෝ නේද කියලා. මිහිඳු මහරහතන් වහන්සේ කිව්වා නෑ. තවම මෙයාලා පිටගම්කාරයෝ කිව්වා. ස්වාමීනි කොහොමද ඇහුව අපිට ගන්නෙ? කිව්වා ස්වාමී කිව්ව රජතුමනි මේ රටේදීම මෙයාලා ධර්මනුබුරු හදන්න ඕන කිව්වා.
මේ රටේදීම දර මුණුබුරු හදන්න ඕන කිව්වා කිලිටි නැති වංශෙන්. හදලා ඒ දරුවොත් මුණුබුරුත් එක ගිහිල්ලා බෝධිය වැඳපු දවසට මෙයාලා මේ රටේ අය කිව්වා. ස්වාමිනී මොකද කරන්නේ කොයි? ඉතින් ඒවා ඒ රජකුමාරවරුත් එක්ක කතා කරගන්න කිව්වා. සුමිත්ත බෝධිගුත්ත කුමාරය ළඟට ගිහිල්ලා කිව්වා මේ ඔබ මේ විවාහ වෙන්න කාලේ හරි කියලා. විවාහ වෙන්නේ කොහමද? කොල්ලෝ ටිකක් ආවේ. ඊට පස්සේ මේක මේ බෝධි වංශ කතාවේ එන සිද්ධිය. පින්වත්නි, බෝධින් වහන්සේ සංඝමිත්‍රා රහත් තෙරණියට උපස්ථාන කරන්නටම ඒ කණ්ඩායමේ උපස්ථාන කරන්න මහන වුණා එක්තරා මේ භික්ෂුණිය, මේ සාමණේරිය. ඒ සාමණේරිය මීට කලින් තව කාරණාවක් කියන්න ඕන. ඒ ඉන්දියාවේ ඉඳලා ආපු බිසෝවරු, බිසු කන්‍යාව නෙවෙයි, බිසෝවරු හතර දෙනෙකුට කිරියම්මලා වගේ හතර දෙනෙකුට රාජ සම්පත් දීලා බෝධින් වහන්සේට පැංගෙනෙන්ට තනතුරු දුන්නා. ඒකට කියන්නේ පෙරහැර බිසෝ තනතුරු කියලා. දැන් අර මේ භික්ෂුණීන්ට උපස්ථාන කරන්න මහණ වුණ සාමණේරිය සිවුරු අරවලා පෙරහැරෙන් ගෙනල්ලා බෝධිගුත්තු කුමාරයන් කසාද බැඳා. ඊට පස්සේ ඒ මහණ වෙන්නේ නැතුව හිස බූගාල සුදු ඇඳගෙන කුමාරිකාවක් ආවා, සාක්‍ය වංශේ. ওই දෙන්නම සාක්‍ය වංශේ. ඒ කුමාරිකාව මෙහෙණවරෙන් ගෙනලා සුමිත් කුමාරයා කසාද බැඳා. ඒ අයට දරුවෝ දෙන්න ඉපදුනා, කොල්ලොම හතර දෙනේ. ඒ ඉපදුන දරුවෝන්ගෙන් මිහිඳු විදුරින්ද කියලා කාශ්‍යප සංඝමිත්‍ර කියලා ඉපදුනේ. ඒ දරුවෝ බහතෝරන වයසට එනකොට ඒ රාජ මාලිගාවට ගෙන්නලා දේවානම්පියතිස් රජුරෝ මිහිඳු කුමාරයාට සුපිලිය මහලේනා තනතුරු දුන්නා බෝධින් වහන්සේට උපස්ථාන කරන්න. කාශ්‍යප කුමාරයාට පෙරහර මහසිටුනා තනතුරු දුන්නා පෙරහර සංවිධානය කරන්න. විදුරින්ද කුමාරයාට ලක්දිව පිරිසුදුනා තනතුරු දුන්නා කටයුතු හොයලා බලන්න. සංඝමිත්‍ර කුමාරයාට සුළු සිටුනා තනතුරු දුන්නා දීලා සියලු ආභරණ වලින් සරසලා ගිහිල්ලා බෝධිය වන්දනා කෙරෙව්වා. ඒතකොට තමයි මේ කුල පරම්පරා පිහිටියේ. ඉතින් ওই විදිහට තමයි බෝධින් වහන්සේලා මේ පරම්පරාව පිහිටියේ. විමල්, ඌට අමතරව අපිට අමතක නොවෙන්න කාරණාවක් තියෙනවා. ඒ තමයි අනුරාධපුර මේ මහවිහාරයේ සැලැස්ම ගැන විශේෂ කතාවක් තියෙනවා. ඒකට කියන්නේ මොකද්ද? සීහ වික්කන්ත සැලැස්ම කියලා. අනුරාධපුර ගොඩනැගිලි තියෙන විදිය උඩින් බැලුවොත් තියෙන්නේ සිංහෙක් සිංහලෙන් ඉන්න විදියට. සිංහෙක් සිංහසෙයාවෙන් නිදාගෙන ඉන්න විදියට තමයි අනුරාධපුරේ ගොඩනැගිලි ටික තියෙන්නේ. මේ මිහිඳු මහරහතන් වහන්සේ ඉන්නකොට මෙන්න මෙහෙම තිබිලා තියෙන්නේ. සිංහයා නිදාගෙන වලිගේ කරකවගෙන ඉන්නකොට වලිගේ කෙළවර පිහිටපු තැන තමයි ජයසිරි මහ බෝධින් වහන්සේ. ඊළඟට සිංහයාගේ දකුණු පාදයේ තියෙන තැන තමයි නාගපෙන ප්‍රාසාදය කියලා විහාරය තිබිලා තියෙන්නේ. වම් පාදයේ සිංහයාගේ තියෙන තැන තමයි සන්තිපාතාගාරය තිබිලා, කියන්නේ සංඝයා රැස් වෙන තැන. නාභිය, සිංහයාගේ නාභිය පිහිටන තැන තමයි ධාතුගරේ තිබිලා තියෙන්නේ. සිංහයාගේ වම් උදර පාර්ශවයේ රන්සිමාලගය, ඒ වගේම දකුණු අත පිහිටන තැන තමයි චන්තාගරේ, කියන්නේ ඉස්සරහ පාදය. වම් පාදයේ පිහිටන තැන තමයි ඉස්සරහ බුබ්බුලාකාර මහතෝ පෙරුවන් අලිසෑය. ඊළඟට උගුර පිහිටන තැන තමයි කණ්ඨකූප කියලා ලිඳක් තිබිලා තියෙන, සංඝයා නිතර පැන්වලදෙන. බෙල්ල හරවා බලනකොට ඉස්සල්ලාම පේන තැන තමයි මුනිගරේ කියලා තියෙන්නේ. දැන් ඔය අපි මේ වෘශ්චිකය, ධනුය, මකරය කියලා තරු රටා හදන්නේ අර තිබිලා. ඒ වගේ මේ අනුරාධපුරේ උඩින් බලනකොට පේන්නේ සිංහෙක් ඇලවිලා ඉන්න වගේ. සීහ වික්කන්ත සැලන් මේ විදිහට ප්ලෑන් එක දීලා තියෙන්නේ. නගර මේ විහාර සැලස්ම දීලා තියෙන්නේ මිහිඳු මහරහතන් වහන්සේ. ඉතින් මිහිඳු මහරහතන් වහන්සේ මුල් වෙලා හදපු වේහෙර විහාරත් අනිත්‍ය වෙලා ගියා. ඒ නිසා ඔයාලගේ ගෙවල් ගැන කවර කතාද ආසාවෙන් ඉන්න එපා. නැති වෙලා යනවා, වෙනස් වෙලා යනවා, අනිත්‍ය වෙලා යනවා. ඉතින් යම්තා දැන් මේ බෝධි වංශයේ අවසාන තියෙන කොටස් ටික මම මේ කියන්නේ. යම් තාක් ශාසනයේ අන්තර්ධාන වෙනවද, ඒ තාක්කල් ලංකාදීප රාජ්‍ය මේ ජයසිරි මහා බෝධීන් වහන්සේට පූජා කරමි කියලා දෙවියන් ඉද්දී
සක්කරය අයිද්දි, මහා බ්‍රහ්මය අයිද්දි, නාගයෝ පිරිවරාගෙන ඉද්දි, මිහිඳු මහරහතන් වහන්සේ ඉද්දි, සංඝමිත්‍රා රහත් තෙරණේ ඉද්දි, දේවානම් පියතිස්ස රජ්ජුරුවෝ බෝධින් වහන්සේ ළඟ වැඳ වැටිලා කෑ ගහලා කිව්වා, ශාසනයේ අන්තරස්දාන වෙනකල් මේ ලංකාව අයිති බෝධින් වහන්සේට කියලා. මේවා දන්නවනම් අපේ රටේ රජවරු සතිය ගානේ බෝධින් වහන්සේට ඇවිල්ලා වැඳලා යන්න ඕන. සතිය ගානේ. ඒකයි අපේ රටට මේ නස්පැත්ති වුණේ. ඒකට හොඳ සිංහල වචනයක් තියෙනවා, ඒක කියන්න බෑ දැන්. ඒකයි. ඉතින් ඒ නිසා කිසිවෙකුටවත් ඉරුදියකින් උපද්වන්න බැරි, සසර පුරාවටම රවලා බලලා නැති, ක්‍රෝධ හිතලා නැති බුදුරජාණන් වහන්සේගේ පින් බලයට හැදිච්ච නේත්‍රයෙන් පුරා සතියක් බලාගෙන හිටපු, දඹදිව් රාජ්‍යයෙන් පිදුම් ලැබූ, ඒ වගේ ලක් දෙරණින් පිදුම් ලැබූ, දෙවියන් බඹුන් ප්‍රීති ഘോഷා කළ ඒ උතුම් විජයශ්‍රී ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ පින්වත්නි, ඒ බෝධීන් වහන්සේට මහවංශේ තියෙනවා යම්කිසි රජ කෙනෙක් බෝධීන් වහන්සේට වැඳ වැඳ ඉන්නවා නම් ඒ රජා පරාජයට පත් කරන්න බෑ කියලා. පර සතුරන්ට පරාජයට පත් කරන්න බෑ බෝධීන් වහන්සේ වැඳ වැඳ ඉන්නවා නම්. පැහැදිලි නේද? ඒ නිසා බෝධීන් වහන්සේට සත්කාර නොකිරීමේ ශාපය දැන් වැදලා තියෙනවා අපිට. ඒ නිසා මේ වගේ ගැලවෙන්න ඕන. හරි ලස්සන උපමාවක් කියන්නේ යන්නේ අපේ පොතේ ගුරුන් වහන්සේ. ඒ පොතේ ගුරුන් වහන්සේගේ වචන ටිකට පණ පොවන්න මම උපමාව කියන්නම්. ඒ තමයි මුහුද නැමැති වස්ත්‍රයේ පොරවාගෙන ඉන්න, මේ ලංකාව ගැන කියන්නේ, මුහුද නැමැති වස්ත්‍රයේ පොරවාගෙන ඉන්න ඝන වනාන්තර නැමැති කේස කලාප තියෙන, ගංගා නැමැති කේස කලාපේ රන් ආභරණ පළඳාගත්ත, මණික් ආකර නැමැති මිනි මෙවුල්දම් පළඳවාගත්ත, ඊළඟට පර්වත නැමැති පියයුරු තියෙන, අනුරාධපුරයේ මහා විහාරයේ නැමැති ලස්සන මූණ තියෙන, අනුරාධපුරයේ නැමැති මුහුණ තියෙන, මහා විහාරයේ නැමැති ඔටුන්න පළඳවාගත් ලංකා අග්‍ර මහේෂිකාවගේ බුදුරජාණන් වහන්සේගේ නේත්‍ර කැල්ම නැමැති ජලයෙන් අභිදේශයක ලබපු නිල් මැණික කියනවා ජයසිරි මහ බෝධීන් වහන්සේට. උපමාව මැවිලා පේනවා මට නම්. අනේ පොතේ ගුරුන් වහන්සේ කියන්නකෝ ඒක. මෙසේ හාත්පසින් සමුද්‍රය වස්ත්‍රය කරගත් තනින් තන නිදන් වූ මාණික්ක රශ්මියෙන් බබලන නොයෙක් මණික් ආකර නැමැති මෙවුල්දම් ඇති, පර්වත නැමැති පියවුරු ඇති, වනයේ පිපි කුසුමෙන් සුවඳ හමන විලවුන් තවරාගත් වන ගහන නැමැති කේශ කලාපය ඇති, ගංගා නැමැති ආභරණ ඇති, භාග්‍යවතුන් වහන්සේගේ උතුම් ධාතු පිහිටි අනුරාධපුර නැමැති මුව මඩලින් යුක්ත වූ මහා විහාරයේ නැමැති ඔටුන්න පළඳාගත් ලංකා අග්‍ර මහේසිකාවගේ මිනිකුරුල මුදුනේ භාග්‍යවතුන් වහන්සේගේ ඉන්ද්‍රනීල නෙත් කැලුමෙන් ජලාභිෂේකලත් දක්ෂින බෝධීන් වහන්සේ නැමැති සිළුමින බෝධිගුත්තාදී රාජකුමාරවරුන් විසින් මෙසේ යථෝක්ත ක්‍රමයෙන් ආරක්ෂා කරන ලද වගතුග එසේ දිග හැරියේ. තවද අපමණ ආනුභාව සම්පන්න මහා බෝධි පූජාවෝද ආශ්චර්යමත් කතා වස්තුද මේ වන විට බෝධීන් වහන්සේලාගේ ඔබ නොදත් කතාද හෝරා කාලකින් පසු උදාවන අවසන් බණවරෙන් උගත මනාය. Thank you.
අපගේ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නේරංජා නදිය අසබඩ වජිරාසනය මත වැඩහිඳ උතුම් ජයශ්‍රී මහා බෝසෙවනේදී දස බිම්බරක් මාර සෙනග පරාජයට පත්කොට ලොවී ලොවුතුරා සම්මා සම්බුද්ධ රාජ්‍යයට පත්ව ත්‍රිවිද්‍යාවන් උපදවා යමක මහා ප්‍රාතිහාර්ය ආදී අනේක විද ප්‍රාතිහාර්යන්ගෙන් කෙල පැමිණ දුක් විඳින ලෝ සතුන් සසරින නිදහස් කරමින් අමා නිවන් පුර වැඩියසේක් උතුම් ජය ශ්‍රී මහා බෝධීන් වහන්සේ අපගේ භාග්‍යවතුන් වහන්සේ උතුම් බුදු බව ලද පිං බිමයි වශයෙන් සදහැවත් කුල පුත්‍රයන් විසින් දැක වැඳ පුදා පහන් සංවේගය උපදවා ගත්සේක. බුද්ධ පරිනිර්වාණයෙන් පසු ධර්මාශෝක නරේන්ද්‍ර සමයෙන් පසු උතුම් දඹදිව ජය ශ්‍රී මහා බෝධීන් වහන්සේ පිළිබඳව කතා විස්තර අසිරිමත් පූජා විස්තර මෙතැන් පටන් දිගහැරෙන වගයි. සාදු සාදු සාදු. රැක් පහන්නුතුරා නිදි වරාගෙන හිටපු එකේ වාසනාව මේ උදා වෙන්නේ. දඹදිව උතුම් ජයශ්‍රී මහා බෝධින් වහන්සේ පිළිබඳව ඒ ලස්සන කතා පුවත අපි දැනගන්න කැමතියි ස්වාමීනි, අවසරයි. විමල්, මේකෙදී අපි විස්තර කරන්න ඕන බෝධින් වහන්සේලාගේ පැවතගෙන ඉන විදිහ. අද වෙනකොට දඹදිව බෝධින් වහන්සේ ආවේ කොහොමද කියලා. ඒකෙදී පින්වත්නි, පුදුමේ තමයි බෝධින් වහන්සේට කිසිම උපද්ද්‍රවයක් වෙන්නේ නැතුව ධර්මාශෝක රජුරු වෙනකල්ම උපද්ද්‍රවයක් වෙන්නේ නැතුව තිබුණා. බෝධින් වහන්සේ දක්ෂින ශාඛාව ලංකාවට පූජා කරලා මට මතක හැටියට අවුරුදු 4ක් විතර වගේ ගියාට පස්සේ ඒ අසන්දි මිත්‍රා කලුරිය කළා. අසන්දි මිත්‍රා බිසව හරි සත්පුරුසයි ධර්මාශෝක රජුරන්ගේ. ඒ වගේම මෙහෙම ප්‍රඥාවක් තියෙනවා, කුරවි කෙවිල්ලගේ හඬ මිහිරි කියලා පොත්පත්වල තියෙනවා. ඒ කියන්නේ කෙවිල්ල කෑ ගැහුවොත් අහස යන කුරුල්ලෝ පියාසර කරන්නේ නැතුන් එහෙම ඉන්නවා කියනවා. සත්තු මේ අලිහෙම කන් හොලවන්නේ නැහැ කියනවා. ඒ තරම් මිහිරි කියනවා. ඊට පස්සේ මොකද මේ රජ්ජුරෝ කුරවි කෙවිල්ලක් ගේන්න ඕන කියලා හිමාලෙන් ගෙනාව. ඉතින් රජ්ජුරෝ ආනුභාව සම්පන්නයිනේ, මොන හරි ක්‍රමයකින් ගෙනාවා. කෑ ගහන්නේ. එතකොට පුරෝහිතයා කිව්වා, ඔය කිරිල්ලියෝ කෑ ගහන්නට කුරුළු ඉන්න ඕන. ඕන් ඉතින් එකක්. ඊට පස්සේ කුරුල්ලෙකුත් ගෙනාවා. කුරුල්ලෙක් ගෙනාපු ගමන් කුරවි කෙවිල්ල කෑ ගැහුවා. ඒ හඬ පැතිරෙනකොට ඇඟවල් සීතල වෙලා ගියා. බුදුගුණ අහලා තිබුණ අසන්දි මිත්‍රාට හිතුණා, තිරිසන් සතෙක්ගේ හඬ මෙහෙමනම් අපගේ ශාස්ත්‍රුන් වහන්සේගේ මිහිරි හඬ කොහොමද කියලා හිතනකොටම බුද්ධාලම්බන ප්‍රීතිය සමාධියට හැරුණා, සෝතාපන්න වුණා. හඬක් අහලා බුදුගුණ හිතලා ඒ අසන්දි මිත්‍රාව කලුරිය කළා. ඊට පස්සේ රජ්ජුරුව අගබිසෝ කරගත්ත තිස්සාරක් හිතා කියලා, හරි විශේෂකාර ගෑනු කෙනෙක්. ඊට පස්සේ මේ විස්තර ගොඩාක් තියෙනවා කියන්න, මදි බෝධින් වහන්සේට අදාළ විස්තර ටික විතරක් කියන්න. ඒ තිස්සාරක්ඛිත හරි අසප්පුරුසයි, කාමාසක්තයි. ඒ තිස්සාරක්ඛිත කල්පනා කළා, මේ රජ්ජුරුව හැමදාම බෝධින් වහන්සේ බෝධින් වහන්සේ බෝධින් වහන්සේ අල්ලස් දීලා
පාතාල ලෝකයේ පිරිසක් මෙහෙවලා විස පෝපු කටු මඩු කටු ගැසෙව්වා බෝධින් වහන්සේට. කොච්චර විසයිද කියනවනම් පහවදා වෙනකොටම බෝධින් වහන්සේ මැලවුණා. පත්‍ර ඔක්කොම වැටුණා විසට. වැටිලා ඊළඟ පහවදා වෙන මුළු ගහම වෙරිලා ගියා. ධර්මාශෝක රජුරු එනකොට කලන්තේ දාලා වැටුණා රජුරුව. මං වැඳ වැඳ හිටව බෝධියට මොකද උනේ කියලා. ඉක්මනට මැරිච්ච බෝධින් වහන්සේ අයින් කරලා සුද්ධ කරලා සුද්ධ කරලා සුද්ධ කරලා අමු මුලක් පාදගත්තා. පාදරලා එළ දෙන්නුන්ගේ සියක් දහක් එළ දෙන්නුන්ගේ කිරිවලින් මුල සේදුවා. සෝදලා අඬ අඬන් කිව්වා, අනේ මම ආදරෙන් වැඳපු බෝධින් වහන්සේ, මගේ ශ්‍රද්ධාව සත්‍ය දෙයක් නම් මට මගේ බෝධින් වහන්සේ ආයෙ බලන්න ඕන කියලා. රජුරු වැඳගෙන හිටියා. රෑ වුණා, පාන්දර වෙනකොට රියන් 10ක් උසට බෝධින් වහන්සේ නමක් හටගෙන අර මුලින්. ඒ තමයි දෙවෙනි පරම්පරාව. හැබැයි ඒ මුලින්මයි. ඒ මුලින්මයි. ඊට පස්සේ පින්වත්නි, ඒ බෝධින් වහන්සේ ওই විදියට හොඳට වැඩුණා. ඊට පස්සේ ක්‍රිස්තු වර්ෂ 6 වෙනි සියවසේ වගේ වෙනකොට, ඒ ගොඩක් කල් පස්සේ, ඊට කලින් තියෙන කතාවක්. ඒ තමයි ලංකාවේ ආච්චි අම්මලා ඇලක් ළඟ මල් කඩනවා. කඩන මල් වැටෙන්නේ ඇලට. ඊට පස්සේ ඒ ගමේ හිටපු කෙල්ලෙක් ඒ ඇල හරහා ඒ දණ්ඩක් දැම්මා. දැන් ආච්චි අම්මලා ඒ දණ්ඩේ ගිහිල්ලා මල් කඩන්න එනවා. බුදුරජාණන් වහන්සේට මල් කඩන්න හදපු පහසුවේ පිම්බලයට මේ කෙල්ල ඉපදුනා පාටලි පුත්‍රේ රජ කෙනෙක්ගේ දූ කුමාරිකාවක් වෙලා. ඒ දණ්ඩක් දාව පිනට අහසින් යන අශ්වෙක් පහළ වුණා මේ රජතුමාගේ මාලිගාවේ. ඊට පස්සේ මේ අශ්වයා පිට නැගලා රජුරු හැමදාම උදේ හවස බෝධින් වහන්සේ වඳින්න යනවා. යනකොට දවසක් කුමාරි ටිකක් ලොකු වුණාට පස්සේ ඇහුවා, මේ අපච්චි කොහෙද හැමදාම යන්නේ කිව්ව. ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ බෝධින් වහන්සේ වඳින්න යනවා කිය. අනේ මාවක් ගෙන්නගෙන යන්ටකෝ කියලා පෙරත්තකොලා. ඊට පස්සේ හයන් කියලා අස්වැයා පිට තියාගෙන දැන් මේ උදේ හවස යනවා අහසින් යන්නේ. පාටලි පුත්‍රයා කියන්නේ පැට්නා, කිලෝමීටර 100ක් විතර වගේ තියෙන බෝධින් වහන්සේට. රජුරෝ ලෙඩ වුණා. අස්වයා ළඟට කැඳවලා රජ්ජුරු කිව්වා, මගේ දූ කුමාරී හොඳට රැකගනින් කියලා රජ්ජුරු මැරුණා. ඊට පස්සේ අර කුමාරි බෝධි රාජ කුමාරි, ඒ බෝධි රාජ කුමාරි සුදු අස්වයා පිට ගිහිල්ලා බෝධින් වහන්සේ වැඳලා එන උදේ හවස. ඊට පස්සේ ඒ ඔත්තුවක් දුන්නා අල්ලපු රටේ රජ්ජුරුවන්ට, ලස්සන කෙල්ලෙක් බෝධින් වහන්සේ වඳින්නෝනි. ඕන ලස්සන වුණාට පස්සේ තියෙන ආදී නෙවෙයි, බෝධින් වහන්සේ නමක්වත් වඳින්න යන්න බෑ, ඔත්තු දෙනවා. රජ්ජුරු ඇවිල්ලා සේනාව වටකොල්ල හැංගිලා පඳුරක හිටියා. මට කල්පනා වුණා රටක රජ්ජුරු කෙනෙක් මේ ගෑණියෙක් නිසා පඳුරක ලැග්ගනේ කියලා. මේ වෙන දේවල්. ඊට පස්සේ දැන් ඔන කට්ටිය වට කළා. බෝධි රාජ කුමාරිය ඇස් දෙක පියාන බෝධින් වහන්සේ වඳිනකොට සරස් බරස් සද්දයක් ආවා. බැලුවා කට්ටිය වටක නොද්දුවගෙන ගිහිල්ලා අස්වැයාගේ පිටට නැංගා. එතකොට අස්වැයත් වේගෙන් අහසට ගියා. මේ ඔක්කොම වේගෙන් වෙච්ච නිසා කෙල්ල වැටුණා. වැටෙනකොටම අර අස්වැයා කොණ්ඩෙන් අහකුවා. මෙහෙ කොණ්ඩෙන් හපාගෙන ඒ බෝධි රාජ කුමාරි මාලිගාවට ගියා. ආයේ බෝධි රාජ කුමාරි බෝධින් වහන්සේ වඳින්න ආවේ නැහැ. ගෙදර ඉඳලා ඒ දිශාවට වැඳලා තියෙනවා. ওই බෝධින් වහන්සේ ගැන එක්තරා කතාවක්. ඒ බෝධින් වහන්සේ සසංක කියලා රජ කෙනෙක් විරුද්ධ වෙවිලා බෝධින් වහන්සේ කපලා ගිනි තියලා, දඹදිව බෝධින් වහන්සේ ගැන කියන්නේ මේ, දඹදිව බෝධින් වහන්සේ කපලා ගිනි තියලා බිම සූරලා උක්පැණි උණු කළ වක් කරලා තියෙනවා.
ඉගෙනේ තාර දැම්ම වගේ ආය කොන්ක්‍රීට් එකක් දැම්ම වගේ ආය බෑ බෝධිනාථයක් නමක් පැනගින්නේ. සුදත්ත පරපුරෙන් අනේපිඩු සිටුමාගේ පරපුරෙන් එන මුණුබුරේ ඇවිල්ලා බිම හාරලා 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 සම්පූර්ණේ භූමිය සුද්ධ කළා. කිරි වලින් දෝවලා දෝවලා මේ සෝදලා සෝදලා මුලක් පාදගත්තා. වැඳ වැඳ සත්‍යයක් ක්‍රියා කළා. පහෝදා උදේ වෙනකොට රියන් 10ක් උස බෝධින්නාංශ නම මුලින් පෙන්නගිලා. තුන්වෙනි බෝධින්නාංශේ මුලින්මයි හැබැයි. ඒ මුලින්මයි. ඊට පස්සේ බෝධින්නාංශි තිබ්බා අත්තක් වැටෙනකොට තව අත්තක් එනවා. ඒ වාගේ බෝධි පරම්පරාව ආවා. 1900 ගණන් 1800 ගණන් වල කුණාටුවක් ඇවිල්ලා බෝධින්නාංශි ඉදුරුණා. ඉදුරුණාට පස්සේ ඉදුරුපු තැනින් ආය බෝධින්නාංශ නම පැන්නැගුණා. අද ඉන්නේ හතරවෙනි පරම්පරාවේ බෝධින්නාංශි මේ බුද්ධගයාවේ. ඒ උතුම් බෝධින් වහන්සේ විරාජමානව වැඩ සිටිනවා. විරාජමානව වැඩ සිටිනවා. ඊට පස්සේ හැබැයි කිසිම ආක්‍රමණයකදී එතනින් පස්සේ බෝධින්නාංශයට හානි වෙලා නැහැ. දඹදිව. තව දඹදිව කතාවක් තියෙනවා. ලංකාවේ හාමුදුරුව නමක් දඹදිව යනවා. පා ගමනින් නෙව යන්නේ. ඊට පස්සේ ගිහිල්ලා නැවේ නැගලා තමයි යන්නේ. ගමක් කරා යනකොට උපාසක අම්මා කෙනෙක් එළියේ වී වේලා වේලා ඉන්නවා. කොහෙද හාමුදුරනේ වදින්නේ කියලා වන්දනා කළා. වජිරාසන බෝධින් වහන්සේ වඳින්න යනවා. වජිරාසන බෝධින් වහන්සේ මොකක්ද ස්වාමීන් වහන්සේ විස්තරී කියලා දුන්නා. අනේ පොඩ්ඩක් ඉන්නකෝ කියලා ගිය ඇතුට දුවගෙන ගියා. පරණ දැලිකඩ මල්ලක් ඇඳගෙන ඇඳගෙන හිටපු චීත්තේ හොදලා කහ වතුරෙන් හොදලා අර හාමුදුරන්ට දුන්නා. මිරිකලා හාමුදුරනේ මෙන්න මේ වස්ත්‍රේ කොඩියක් කරලා පූජා කරන්න හාමුදුර දාගත්තා. දැන් අන්න ඥානේ ඔයාලගේ ඥානේ බලන්න. ඔය වාගේ අහිංසක අම්ම කෙනෙක් චීතරෙද්ද දුන්නොත් ගෙනියයිද? මෙතන ඉන්න ඉන්දියාවේ යන අය ළඟ ඉන්න කවුරු හරි පොඩි සුගඳ කොට්ටයක් හරි මක් හරි හදලා දෙනවා. මේ ඔය විකාර දාගෙන යන්න බෑ මේ මට. දාලා යනවා. ඥානෙ වැඩිකම තියෙන්නේ ශ්‍රද්ධාවට අහිංසකකමට ගරු කරන්නේ. ඊට පස්සේ මොකද වුනේ? අර හාමුදුරුව මේ ඒ චීතේ අරන් ගියා. යනවා යනවා යනවා. දැන් ලංකාවේ ඉඳලා ඉන්දියාව යන්න අවුරුදු 16ක්වත් යනවා බෝධින්නාංශ ළඟට කියලා හිතන්නකෝ. ඊට පස්සේ එහෙම මේ බෝධින්නාංශේ ඉත යනකොට මේ ඒ අතරේ අම්මා මැරුණා. තව මේ කොඩිය පූජා කරලත් බෝධින් වහන්සේට කොඩියක් යවපු පින්නට විමාන දේවතාවයක් කියලා දඹදිව තලයේම මහා නුගරුක්ෂයක උපදුණා. හාමුදුර බෝධින්නාංශේ වැඳලා කොඩියත් කෝටුවක පටලවලා ගැට ගහලා පූජා කරලා මේ කැලේ මැදින් එනකොට පාර වැරදුණා. පාර වැරදිලා වැරදිලා ගියේ අර විමානේ දේවතාවි ඉන්න නුගගහ යටින්. දේවතාවි අඳුරගත්තා. අඳුරගෙන ඇවිල්ලා දානේ දීලා විස්මාරු කරගෙන පාර කියලා අර විස්තර ඔක්කොම කියලා සුවසේ ලංකාවට පිටත් කළා. ඒ දේවතාවේ බලන්න මේ පිණි විපාක පූජා කරන එක. දැන් අපි පුරුදු වෙලා නැහනේ දඹදිව යනවා කිව්වත් මන් නමින් වන්දනා කරන්න පුරුදු වෙලා නැහැ. රුවන්වැලි සෑය යනවා කියනට අනේ රුවන්වැලි සෑය යනකොට මාවත් සිහි කරගෙන වන්දනා කරන්නට. නැත්නම් ඔබ වන්දනා කරන වන්දනාව මගේ වන්දනාව වේවා. පුරුදු වෙල නැහැ. බලන්න යමක් යැවීමේ පින බෝධින් වහන්සේට පූජා කළා නම් කවර කතාද? ඒ නිසා මේ විදිහට ඒ දඹදිව වැඩ ඉන්නේ හතරවෙනි පරම්පරාවේ බෝධින් වහන්සේ. ඒත් විමල් අනුරාධපුර උඩමළුවේ වැඩ සිටින්නේ මාගේ බුදුරජාණන්සේගේ සම්බුදු අසිරිය දුටු බෝධින් වහන්සේමයි. එතකොට ස්වාමීනි, දැන් ඔය අපිට අහන්ට ලැබුණේ දඹදිව බෝධින් වහන්සේගේ අසිරිමත් බවනේ.
වංශකතාවේ නැද්ද අපේ අනුරපුරේ වැඩ ඉන්න බෝධින් වහන්සේ පිළිබඳව අද්භූත කතා එහෙම නැද්ද ස්වාමීනි? අද්භූත කියන්නේ අසිරිමත් කතා. අසිරිමත් කතා. දුටුගැමුණු රජුරෝ විශේෂයෙන් ඔය දුටුගැමුණු රජුරෝ එළාර රජුරොත් එක්ක යුද්ධ කරන්නට මූලික හේතුව අනුරාධපුරේ බේරගන්නනේ. ඒ වෙනකොට අනුරාධපුරේ තූපාරාමයක් ජයසිරි මහබෝධින් වහන්සේත් විතරයි තියෙන්නේ. එතකොට සමහර කතාවල තියෙනවා, සමහර ජනප්‍රවාදවල කවුද ඒ එළාර රජුරෝ බෝධින් වහන්සේ විනාශ කරන්න හදලා තියෙනවා. එතකොට ඒ අතර ඒක ජනප්‍රවාදයක්, පොතක මට කියවන්න ලැබුණේ නෑ. කියන්නේ වංශකතා පොතක නන්දිමිත්‍ර යෝධයා ඉඳලා තියෙනවනේ. එයා අංගම්පුරනේ. මේ ගාන සද්දයක් එන්නේ නැති වෙන්න නිලේට ඇනලා මරන්න පුළුවන්. මේ ගෑවිලා හඬක් නැහැ. ඊට පස්සේ එක කකුලක් පාගෙන අනිත් කකුලෙන් අදින්න පුළුවන් කිහිල් බඩයක් මේ පතුරු ගහන්න වගේ ඇඟ. ශක්ති සම්පන්නයි. අද වාගේ නාටු නැහැ. හවි හත්තේ තියෙනවා. අංගම්පොර. ඒ අංගම්පොරවල තියෙනවා දවස් 3ෙන් මැරෙන්න ගහන්න පුළුවන්. 5ෙන් මැරෙන්න ගහන්න පුළුවන්, 7ෙන් මැරෙන්න ගහන්න පුළුවන්. කියලා පොත්වල තියෙනවා, මන් දන්නේ. ඉතින් ඒ අංගම්පොර නන්දිමිත්‍ර දැනගෙන හිටියේ. ඉතින් ඊට පස්සේ වැටිච්ච මිනි කුණු දෙවියෝ අතුරු දහන් කොලං කියනවා. හොයාගන්න බෑ මොකද්ද වෙන්නේ කියලා. කොහොම හරි දුටුගැමුණු රජුරෝ මහබෝධින් වහන්සේ වන්දනා කළා. රට එක්සේ සත් කළා. රුවන්ගලි මහසෑයනි අසද්දෘස මහසෑය, රුවන්ගලි මහසෑය හොයා මේ ඒ භූමිය හොයා ගැනිල්ලේ මුල ඉන්නවා බෝධින් වහන්සේ. ඇයි රජ්ජුරු කහවනු රං කහවනු ලක්ෂයක් වටිනා පූජාවක් කළා බෝධින් වහන්සේට. පූජාවක් කළා එද්දි තමයි පාර වැරදුනේ. මේ හැමදාම යන පාර වැරදිලා අස්වැය වෙන කොහෙද ගියා? ගිහිල්ලා නැවතුනේ අර සෑය හදනවා කියලා විස්තරය තිබ්බ ගල් කණුව ළඟ. බලන්නකෝ. ඉතින් දුටුගැමුණු රජුරෝ නොයෙකු පූජාවන් සිද්ධ කළා තියෙනවා. රුවන්වැලි සෑය හදද්දී මල් කල සුවඳ පැන් කල බෝධින් වහන්සේට හරියට පූජා කළා තියෙනවා. ඒ වගේම රුවන්වැලි සෑයේ ධාතුන් වහන්සේලා වඩම්මන ගැන සංඝයා කතිකා කළා තියෙනවා ජයසිරි මහබෝ මල්ලුවේ. හරි ලස්සන කතාවක් තියෙනවා. ඒක සිද්ධ වෙලා තියෙන්නේ දුටුගැමුණු රජුරන්ගේ කාලේ පස්සේ. බෝධින් වහන්සේ අනුරාධපුරේ රෝපණය කරලා අවුරුදු 300ක් ගිය තැන අර බෝධිගුත්ත පරම්පරාවේ එක උපාසක මහත්තයෙක් ඉඳලා තියෙනවා. බෝධිගුත්ත පරම්පරාවේ මෙන්න මේක හරි වටින කතාවක්. මේ අදකුදු හොයන උන්දලාට, ඔයාලට නෙමෙයි. ඊට පස්සේ මොකද උනේ? බෝධින් වහන්සේ වැඳලා තුඹරූප මහසෑය වඳින්න යනවා. තුඹරූප මහසෑය කියන්නේ තූපාරාමේ. බෝධිය වැඳලා තූපාරාමේ වඳින්න යනකොට කොහෙදෝ යන මේ වනචර ගෑනු කෙනෙකුයි මිනිහෙකුයි සිවුරක් ඔතාගෙන වනචර කමක් කරනවා මේ උයනේ, මහමේගවනේ. තුන් දැක්ක ගවම හාමුදුරුවෝ නමකුයි භික්ෂුණියකුයි වාගෙනේ. අර උපාසක මහත්තයා දැක්ක ගවම අහක බලාගත්තා. අහක බලාගෙන හිතුවා, මම මේක මානසිකාර කළොත්, මේක හිතුවොත් සංඝයාට අපහදීමක් කියලා බිම මේ තිබ්බ වැලි මිටක් අරන් ඇහැට දාගෙන ඇහැ පොඩි කරගත්තා. ඇහැ අන්ධ කරගත්තා සංඝයාට අපහදී කියලා. අද උන්දලාන ඇස්වලට කාච දෙකක් අයි කරගන්නවා, ඔක හොඳට බලන්න ඕන බං කියලා. ඔව් කතා දෙකක් නැහැ. ෆේස්බුක් දානවා. ඇස් දෙක අඳ කරගත්ත සත්‍ය කතාව ධම්මපදීපිකාවේ තියෙන්නේ. ධම්මපදීපිකාවේ. ඊට පස්සේ ඇස් දෙක අඳ කරගෙන මෙයා ඉතින් වැටිලා ඉන්නවා, මිනිස්සු ගිනිනවා මාලිගාවට. රාත්‍රියේ ওই මාලිගාව එළියේ නුග ගහක ඉන්නවා යකෙක්. ඒ යකා රාත්‍රියේ කාමරයට ආවා. දැන් පේන්නේ.
කිව උපාසක මහත්තයෝ අනුන් කරපු වැරද්දකට ඔහෙ මොක ඇටද මේ විඳවන්නේ. ඊටවසක අනුම් කරපු වැරද්ද කියන්නේ නෑ මං දැක්ක කිව්වා. කිව්ව අසත්පුරුෂය මං ඒක කාටවත් දැනෙයි කියලා කවුරු මං අපහාදී සංඝයාට කියලා මං ඇස් දෙක අන්ධ කරගත්තා. උඹක කියව කිය වෙනකො පල යන්න මෙතනින් කිව්වා. දුරර ශ්‍රද්ධාවන්ත උපාසක මහත්තයගේ වචනෙට වීසි වුණාය යක්ෂයා. මේ යක්ෂයා කල්පනා කළා අම්මේ කොච්චර ගුණවත්ද මේ උපාසක මහත්තයා කියලා. මහා මේඝ වනයේද ගිහිල්ලා සියලු යක්ෂ නාග ආදීන්ට අඬ ගෑවා. යක්ෂ ඉරිදී මිනිසු රැස් කළ මේ දෙවිවරු නාගයෝ රැස් කළා. කිව්වා මෙහෙම උපාසක මහත්තයෙක් ඉන්නවා සංඝයාට අපහාදින් නැති කොහොමද දැන් හාමුදුරන්ගේ මොන වැරද්දක්ද තියෙන්නේ කියලානේ බලන්නේ. මොකාක් හරි අඩුවක් බලනවනේ හොයනවනේ. අපි ළඟටත් එනවා වෙලාවකට. අනේ අර ඒ වැඩක් නැහැ ගිහිල්ලා. අනේ ඔබ වහන්සේලා තමයි දානයක් දෙන්න ඕනේ කියලා. එතකොට හිතෙනවා චික් කියලා හිතෙනවා. ඇයි සංඝයාට පැහැදිලා නැහැ? පින්වතුනි සංඝයාගේ පැත්තෙන් ගුණධර්ම දියුණු කරගන්නවයි ගිහියන්තන්ගේ පැත්තෙන් දියුණු ගුණධර්ම දියුණු කරගන්නවා කියලා දෙකක් තියෙනවා. හැබැයි දානයක පින හටගනෙද්දී තමන්ගේ පැත්තෙන් පිරිසුදුයි නම් හරි. තමන්ගේ පැත්තෙන් ඒ පින රැස් වෙනවා. දැන් ඉන්න උන්දලට උනේ පොල් බෑයි විස්තරේ මතක නේද? ඇයි දන්නේ? දාච්චි අම්මා කෙනෙක් පොල් ගෙඩියක් ගාලා කිරියාර හදන්න. ගෙඩියේ පොල් ගෙඩිය බිඳලා තියලා ඉතින් අම්මා එළියට පහළට ගියා. ගිහිල්ලා එන වෙලාවේ මේ ඉන්න පොල් බෑයක් කනවා පූසා. උන් දැ කෑ ගහගෙන ආපු වේගෙට පූසා පොල් බෑ අරන් දිව්වා. ආචිර තරහ ගිල්ලා අරන් ගැහුවා. රෑනේ ලාම්බුවනේ අරන් ගහලා තියෙන ඉතුරු පොල් බෑයෙන් දෙකම නෑ. ඒ වගේ හාමුදුරුවන්ගේ අඩුපාඩු කී කියා අපිත් උන්වහන්සේලාට දෙසා බාණ්ඩ ගියොත් එහෙම පොල් බෑවල් දෙකම නෑ. හොඳ වැඩේ සාරිපුත්ත මහරහතන් වහන්සේට කියලා දම් පූජා කරන එක. එහෙම හිතලා දානේ පූජා කරන්න ඕන හිත රැකගෙන. පුජ්‍යල ප්‍රසාද වෙන්නේ නැතුව අද කාලේ හරි අමාරුයි සාංගික දානයක් පවා දෙන්න. ඊට පස්සේ ඒ නිසා අඩුපාඩු හොයන්න හොඳ නැහැ. සංඝයා වහන්සේ නමක ඒක දැන් මේ බලන්න මේ ශ්‍රද්ධාවන්ත උපාසකයෝ ඇස් දෙක අන්ධ කරගත්තානේ. දැන් ඔය කෙනෙකුට පුළුවන්ද දැන් කසාවතක් දරා ගන්න? සිවුරක් දා ගන්න පුළුවන්ද? බෑ. මේ මහාන වෙන්ටාවත් බෙටි හලාගෙන දුවනවා එහෙම ලේසියෙන් මහාන වෙන්න බෑ. මේ රහතන් වහන්සේලා පොරවගත්ත චීවරයන් නෙමේ තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ එන්න භික්ෂුව කෙනෙකුට ඉරිදීෙන් පෙරවෙන වස්ත්‍රේනේ කසාවත කියන්නේ. මේ මිහි මණ්ඩල ඉස්සල්ලාම පහළ වෙන ජලද නෙළුමේ ඒ නෙළුම් මල උඩ තියෙන ශ්‍රමණ පරිස්කාරයේනේ කසාවත කියන්නේ. මේ සිවුරක් ලේසියෙන් දාගෙන ඉන්න පුළුවන්ද? එහෙම බෑ, ගිනි ගන්නවා. ඒ නිසා සිවුරත් එක සෙල්ලම් කරන්න එපා. කරන කෙනාට ඒක ඇති. සංසාරෙට චීවරයක් ලැබෙන්නේ නැතුයයි. කසාවතට ගරහන්න එපා. ඒ නිසා ඒ අයගේ පාඩුව කිය මේ වෙලාවේ එක එක්කෙනාගේ ඇඳ හොයන්න වෙලාවක් නැහැ. අවසාන යුගයේ මේ තමයි බෝ වරුණහන අවසාන රාත්‍රිය. ඉදිරි පරපුරක් ආයේ බිහි නොවේවි. ඒකයි අපි දන්නේ. අපි දන්නේ. ඉතින් ඒ නිසා තව පොඩි වෙලාවක් තියෙන්නේ කන් යොමු කරගෙන අහන්න. මැරෙනකොටත් හිත හිතා සන්තෝෂයටපත් වෙන්න පුළුවන්. ටික කාලයක් තියෙන අඩුපාඩු හොයයින්ද වෙලාවක් නැහැ. ඊට පස්සේ උපාසක මහත්තයාගේ ගුණ කියනකොට මහා කාල නාගරාජය සන්තෝෂයටපත් වෙලා සුවඳ කඩුපුල් මවක් මලක් මවලා දුන්නා. මේක උඹගේ උපාසක මහත්තයාට දීපන් තුටු පඳුරකට. යක්ෂයා කාමරේ පහළ වුණා. පන්නා ගන්ට නම් එපා, දූතෙක් ආවේ. ඊටවසක මොන දූතෙක්ද? මහා කාල නාගරාජයා කඩුපුල් මලක් දුන්නා. සුවඳී බෑ කාමරේ.
මතක් වුණේ බෝධීන් වහන්සේ. අනේ මගේ නේත්‍ර දෙක පෙන්වලා මම ওই මල අරන් යනවා මගේ පුත්‍රයාට පූජා කරන්න. පුත්‍ර සෙනෙහෙන් බෝධීන් වහන්සේ වැඳේ. මගේ පුත්‍රයා කියලා බෝධීන් වහන්සේ හිතනකොට මැස් දෙක පේන්න පටන් ගත්තා. අඳුරේ වැටුණ තලඇටෙත් පේනවා. බෝධීන් වහන්සේ ගාවට අර මල අරන් ගිහිල්ලා ඒ අත්තේ රඳවලා වැඳා. අවුරුදු 300ක් මල පරවෙන්නේ නැතුව තිබිලා තියෙනවා. අර කඩුපුල් මල. ඔය પરම්පරාවෙම ඉපදිච්ච මානක්කාර කොල්ලේ මේක අපේ සීයා පූජා කරපු මල බං කියලා අර මල ඇල්ලුවා. වැටුණ අතුරුදහන් වුණා. දැන් නෑ. ඒකයි මේ ලංකාවේ ජයසිරි මහ බෝධීන් වහන්සේගේ ඒ විච්ච විස්තර. ඉතින් ඒ බෝධිගුත්ත પરම්පරාවේ අය තවමත් එනවා. ඉතින් ওই විදිහට තමයි මේ බෝධීන් වහන්සේලා ගැන අතීතේ රජ දවස වෙච්ච දේවල්. පස්වන් දහසකට අවසරයි ස්වාමීනි. ධර්මාශෝක ආදී නරේන්ද්‍රයන් විසින් දඹදිව් රාජ්‍යයෙන් පුදන ලද දේවානම් පියතිස්ස අපගේ මහරජාණෝ, ලක්දිව රාජ්‍යයෙන් පුදන ලද රාජරාජ මහාමාත්‍යයන්ගෙන් පිදුම් ලබා, දුටු ගැමුණු අපගේ සක්විති රජදරුවන්ගෙන් වරකට ලක්ෂයක කහවණු වියදමින් පූජා ලබ ලබා විරාජමාන රාජ සුසුපිත උතුම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ පරම්පරාවෙන් මහා පරාක්‍රමබාහු නරපතියා, ගව්වෙන් ගව්ව බෝධි වෘක්ෂයෝ 227ක්ද රෝපණය කොට පූජා සත්කාර කළසේක්. තවද නොයෙක් රජවරු පූජාසනයෝද ප්‍රතිමා සෙවලද සෙල් පිළිමයෙන්ද ගල් බැට පවුරු පදනම්ද වේදිකාද කළ බව වංශකතාවෙන් එන්නාහුය. තවද බෝසෙවනේ අපගේ භාග්‍යවතුන් වහන්සේ සිහිකර ගැනීම පිණිස වජිරාසන පල්ලංකයෝද සිරිපා ශෛලයෝද තබවා පූජා සත්කාර කළාහුය. රාජ සුපූසිත ජයමහා බෝ රාජයාණන් වහන්සේ මෙසේ අද දක්වා රාජ රාජ මහා අමාත්‍යයන්ගෙනුත් දේව බ්‍රහ්ම සුර නර දනන්ගෙන් පිදුම් ලබමින් විරාජමානව වැඩ සිටින වගයි. සාදු සාදු සාදු. ස්වාමිනී, අපේ පොතේ ගුරුන් වහන්සේ කියපු හැටියට රාජරාජ මහාමාත්‍යවරුන්ගෙන් අපමණ පොත පූජා ලැබලා තිනෝ. එතනදි කියුණා මහා පරාක්‍රමබාහු රජතුමා බෝධින් වහන්සේලා 227 නමක් රට පුරා රෝපණය කරලා. ඒකනේ එහෙනම් ජයශ්‍රී මහ බෝධින් වහන්සේගේ තව බෝධින් වහන්සේලා වැඩ ඉන්නවනේ. ඉතින් ඒ බෝධින් වහන්සේලාත් පරණ නිසා මිනිසු රැවටෙනවත් ඇති. මේන්නම් අෂ්ටඵල බෝධියක්, මේන් 230 බෝධියක් කියලා එහෙම වෙනවත් ඇති නේද ස්වාමීනි? එහෙම වෙනවත් ඇති. ඒතකොට අර මේ විස්තරත් එක බලනකොට එහෙනම් අර පොතේ අර මේ අපේ මේ බෝධින් වහන්සේ පරණ වුණාට නම නෑනව කියලා අපිට එහෙම බැහැර කරන්න බෑ. ඇයි අතන සූතිස බෝධින් වහන්සේලා, ඊළඟට මෙතන මේ රජ්ජුරෝ බෝධින් වහන්සේලා 220 ගානක් වෙනම රෝපණය කළ පරාක්‍රම බහු රජ්ජුරෝ බෝධින් වහන්සේලාගේ බීජ අරන්. ඉතින් ඒ නිසා බෝධින් වහන්සේ නමක් කියනකොට අපෝ හරි පරිස්සමෙන් කටයුතු කරන්න ඕන ගෞරවයෙන්. ඒක තමයි මෙතන තියෙන අපිට ඒ කාරණාවෙන් ගන්න තියෙන්නේ. මොකද අපි හරියට දන්නේ නැහනේ. දැන් අපේ ඥානෙ තියෙන්නේ ශ්‍රද්ධාව පැත්තට නෙවෙයිනේ. ශ්‍රද්ධාව පැත්තට නෙවෙයි. ඉතින් ඒ නිසා රජවරු වන්දනා කරපු විස්තර ටිකක් කිව්වොත් එහෙම බාති රජුරු සිනාන පූජාව කියලා එකක් කළා බෝධින් වහන්සේට. ඒ කියන්නේ මැසිමකින් බෝධින් වහන්සේ උඩට වතුර විසිවෙන්න හැදුවා. පින්නවාගේ ඇවිල්ලා බෝධින් වහන්සේට වැටෙනවා. ස්නාන පූජාව, සිනාන පූජාව කියලා කියන්නේ ඒකට. ඒක බාති රජුරු හරියට පින් කරපු කෙනෙක්. ඒ රජුරුනේ අර රුවන්වැලිසෑය ඇතුළට ගිහී ඊළඟට
තව තියෙනවා වසඹ රජුරෝ ලෝහ ඔරු 1000ක් තියලා බෙහෙත් ඔරු තියලා තියෙනවා. පහන් 1000ක් පූජා කරලා තියෙනවා. පිළිම ගෙවල් 4ක් පූජා කරලා තියෙනවා. වසඹ රජුරන්ගේ බිසව මළුවේ චෛත්‍යයක් හදලා තියෙනවා. ඒවා ඉතින් දැන් නැහැ. ඊළඟට සිරි මේඝවර්ණ රජුරෝ මිහිඳු මහරහතන් වහන්සේගේ ප්‍රමාණයට තනිකර රත්තරම් පිළිමයක් හදලා බෝධිනාථගේ මළුවේ මාස 3ක් තියලා පූජාවල් කළා මාලිගාවට වඩම්මලා තියෙනවා. ඊළඟට මහානාම රජු දවස රජතුමාගේ කාලේ විසුද්ධි මාර්ගයේ දැන් භාවනාව ගැන හරියට ගන්න විසුද්ධි මාර්ගයේ පොත ඉස්සෙල්ලාම ලියලා කියවලා තියෙන්නේ ජයසිරි මහබෝසේවනි. තව විශේෂ ප්‍රාතිහාරයක් සිද්ධ වෙලා තියෙනවා. ඒ ප්‍රාතිහාරය තමයි මිහිඳු රජුරෝ මේ පිළිමයක් හදනකොට වහලේ ගහන්න යනකොට හරියටම වහලේ ඉන්න තැන බෝධියේ ශාඛාවක්. දැන් මොකද කරන්නේ? වන්දනා කළා, හවස ආරාධනා කළා, අනේ ස්වාමීනි මේ පිළිමයක් හදන්න මේ අපි කලින් හිතුවේ නැහැ. අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ ගැන දිවස් හිරෙනසේක්වා කියලා ආරාධනා කළා, වන්දනා කළා. පවහදා උදේ රජුරේනට බෝධියේ ශාඛා උඩට ගිහිල්ලා නිකම්ම ඔය බෝධිනාංශිකේ පෙනිපෙනී වෙච්ච ප්‍රාතිහාරය. ඊළඟට ඔය මීට අවුරුදු 300කට විතර කලින් කීර්තිසි රාජසිංහ රජුණන් කාලේ ඉලුප්පැන්දෙනි අත්තදස්සී කියන ස්වාමීනාංශේ බෝධිනාංශිකේ වටා ප්‍රාකාරයක් හදලා තියෙනවා. ගල් ප්‍රාකාරය දැන් තියෙන්නේ. ගල් පොඩි පොඩි එකතු කළා. ඔය අඩි 5ක් පල්ලේ අඩි 10ක් උසයි. අලින්ගෙන් බෝධිනාංශයට වෙන අනතුරු වලක්ව ගන්න තමයි කරලා තියෙන. ওই විදිහට රාජ රාජ මහා මාත්‍යවරු විසින් අනේක ප්‍රකාර පූජා ජයසිරි මහා බෝධින් වහන්සේට සිදු කරනවා. ස්වාමීනි අනුරාධපුරය කියලා කියන්නේ බොහෝ ආක්‍රමණ තිබිච්ච ප්‍රදේශයක්. නොඑක් නොඑක් උපද්‍රව ආපු ප්‍රදේශයක්. ඇතර මේ මුලින්ම රෝපණය වෙච්ච ජයසිරි මහා බෝධින් වහන්සේමද තාම වැඩවෙන්නේ නැත්නම් අනතුරක් වුණාවත්ද? නොයිසේනම් අනතුරු වෙන කාලවල උන්වහන්සේ කොහොමද බේරුණේ? ඒ බෝධින් වහන්සේගේ ආනුභාවයක් තියෙනවා අනුරාධපුර බෝධින් වහන්සේට අනතුරු වෙන්නේ. ඒ නිසා ස්වභාවික විපත් හැර, ඒ කියන්නේ 1907 1911 කුණාට වලින් සාඛා කැඩිලා තියෙනවා. ඒ කැඩිච්ච සාඛා නිකන් මෙහෙම දාන්නේ නැහැ. බෝධින් වහන්සේ නමකගේ සාඛාවක් කැඩුනට පස්සේ ඒක ආදාහනය කරනවා. නිකම් ප්‍රභූවරයෙක් කියනකොට වලේලානවද ආදාහනය කරනවද? මොකද කරන්නේ? ආදාහනය කරන හේතුව ප්‍රභූවරයා කුණු මේ පණුව ගැහුවා කියන වචනෙට යෙදෙන්නේ නැහැ. සුදුසු නැහැ. නායකලා, මහානායකලා, අනුනායකලා, ලෝකනායකලා, රාජබුරුලා ඔක්කොම වඳින්නේ බෝධින් වහන්සේටනේ. ඔක්කොම අත්තරිමු රහතන් වහන්සේලා පවා වඳින්නේ බෝධින් වහන්සේටනේ. ඒ සම්බෝධින් වහන්සේ නමක් ගුල්ලු ගහන දෙන එක සත්පුරුෂකමක් නෙවෙයි. ආදාහනය කරන්න ඕන රන් සලුවෙන් වෙලලා සුවඳ තෙල් යොදලා ආදාහනය කරන්න ඕන. එහෙමයි බෝධින් වහන්සේලා. හැබැයි සමහර ගම්වල එක කරනවා ඒක. ඊට පස්සේ එහෙම වෙලා තියෙනවා. ඊට අමතරව 1985 ත්‍රස්තවාදීව දුරක් වෙලා තියෙනවා. ඊට පස්සේ තව විශේෂ ඉතින් මේ අපිට තේරෙන විදිහට අපේ ජයසිරි මහ බෝධින් වහන්සේ සම්බන්ධයෙන් විස්තර තියෙනවා පොතපතේ 1929 7 මාසේ 30 වෙනිදා කටුවාවල ජේමිස් කියලා මේ පිස්සෙක් උම්මත්තකෙක් බෝධින් වහන්සේට මේ ආයුධයක් පාවිච්චි කළා කියලා විමල් මේ විස්තරයක් තියෙනවා. විස්තරයක් තියෙනවා. ඒක තියෙන්නේ 1929 1985 ත්‍රස්තවාදීන් ඔය කොටි වෙඩි තියාගෙන ඇවිල්ලා තිනේ. ඒත් බෝධින් වහන්සේට අනතුරක් වෙලා නැහැ. ඒ වැට වට කළා. එතකොට 1929 වෙච්ච සිද්ධිය තමයි ඒ උම්මත්තකයා ඇවිල්ලා තියෙන්නේ. විශාල පොරවක් අරන් ඇවිල්ලා තියෙන්නේ. හරියටම හාමුදුරුවෝ දානේ වන්දන විලාවට ඇවිල්ලා එනකොට මෙයා ආපු, ඒ කියන්නේ මේක සාමාන්‍ය මිනිස්සෙන් නෙමෙයි මෙයා ඇවිල්ලා තියෙන්නේ සාමාන්‍ය බලවේගයක්. ඒ තේරෙන්නේ එයා එනකොට කිසි කෙනෙකුට ළඟට යන්න හිතෙන්නේ නැල්ලු. ඒ ඉන්න අය දෙපැත්තට යනවා. හිතන්නකෝ එතකල් බෝධින් වහන්සේට අනතුරක් වෙලා නැහැ 1929.
ඊට පස්සේ මෙයා ඇවිල්ලා බෝධි, එතකොට බෝධි උඩටම යන්න පුළුවන්. 1929 වෙනකල් උඩ මළුවටම යන්න පුළුවන්. මගේ ජයසිරි මහ බෝධින් වහන්සේ මෙහෙම සිරිපා අල්ලනවා වගේ ළඟ නල්ල තෙල් වඳින්න පුළුවන්. ඊට පස්සේ අර පිස්ස පොරෝපාරවල් දෙකක් ගහනකොට අර සද්දෙට අර නායක හඳුරෝ අටමස්ථානාධිපති එකට හිටපු හොඳට පණ තියෙන හඳුරනම ආවා. ඇවිල්ලා එකපාරම ඇවිල්ලා සිවුර ගලවලා අඳනෙත් විටි ගිහිල්ලා ඕන එකක් වෙද්දෙන් කියලා බදාගත් අර පිස්සා. ඊට පස්සේ තමයි අර කුලවලින් ආපෙවමුත් ඊට පස්සේ තමයි රින්ගුවේ. ඊට පස්සේ මෙයා නඩු දැම්මා. ඉතින් පිස්සෙක් පිස්සන මොන නඩුද? ඊට පස්සේ මෙයාව පිස්සන් කොටුර දැම්මා. පිස්සෝ ටික කලබල වුණා. තෝ නම් හොඳ වැඩක් කළා නෙමෙයි, ආවේ පිස්සෙක් වුණත් ඔහොම කරනවද බං කියලා පිස්සෝ ගහලම මැරුවා. ඒ පිස්සට අනිත් පිස්සෝ ගහලම මැරුවා. පව්, ඉතින් අහිංසක මනුස්සෙක් වෙන්න ඇති අපිට තේරෙන්නේ. ඉතින් කොහොම හරි ඔය 1929 ওই සිද්ධිය සිද්ධ වුණේ. ඊළඟට 1985 ත්‍රස්තවාදීන් මිනිස්සු 150ක් විතර මරලා ආවා මේ පාර දිගට වෙඩි තිතියා. ඉතින් ඒත් බෝධීන් වහන්සේ තනතුරක් මේ සිද්ධ වුණේ නැහැ. ඊට පස්සේ තමයි ඔය රන්වැට ඉදිකරන කතාව මේ විමල් ආවේ. එතකොට ස්වාමීන් වහන්සේ, දැන් මේ සිද්ධ වෙච්ච දේවලුත් එක්ක බෝධීන් වහන්සේගේ ආරක්ෂාවට රන්වැට සහ බෝධීන් වහන්සේ ළඟටම යන එක නතර වුණා කියන එක තමයි ස්වාමීන් වහන්සේ. නතර වුණා. ඉස්සර මිනිසු අලි රැක්කන්නේ ධර්මಿತಿ ගෙනල්ලා ගිනි තියලා. ඒකනේ ඊට පස්සේනේ මේ සිද්ධ වුණේ. අර ධර්මಿತಿ ගෙනල්ලා රෑගිනි ගහගෙන අපි හිටියා. අනේ එහෙව් අපිට එන්න තහංචි කොලා. ජයසිරි මහ බෝහාන්තරුනි කියලා අඳන්නේ මේ කච්චිය. අනේ අපි බැල්ලා මළු ඉඳලා සාදු කියනවා. එතකොට අහිතක් නම් හිතන් දෙපා ජයසිරි මහ බෝහාන්තරුනි කියලා කියන්නේ. ඒක උනේ මේ වටුවා වල ජේමිස් කරපු වැඩේ. නැත්තම් අපිට වඳින්න දෙ බෞඩට ගිහිල්ලා. දැන් ඉතින් බෑ. ඉතින් ඒ නිසා මේ ජයසිරි මහ බෝධීන් වහන්සේ ඊට පස්සේ මේ රන් වැට ආවා. ඒ රන් වැට 1969 පළමු රන් වැට යටි රාවණ නාරද කියලා නායක හඳුන නමක් විසින් තමයි කළේ. ඊට පස්සේ 2004 වගේ හෝ මන මතක මදි දෙවෙනි රන් වැට ඉදි කළා. දැන් රන් වැටවල් දෙකක් අතරින් ජයසිරි මහ බෝධීන් වහන්සේ වැඩි ඉන්නවා. ඒ වගේම මළු 7ක් තියෙනවා. ජයසිරි මහ බෝධීන් වහන්සේ ඉන්නේ මළු 7ක් උඩ. ඉස්සලාම මළුව තමයි අපි බහින වැලි මළුව. ඊළඟ මළුව තමයි පිළිමගේ තියෙන මළුව. මතකද? අනුරාධපුරේ ගිහිල්ලා තියෙනවද? ඒ පිළිමගේක් තියෙනවා. මං දැක්ක කොහේ හරි වංශ කතාවක තියෙනවා මේ පොතක. ඒ පිළිම වහන්සේගේ ඇතුලේ තව පැරණි බුදු පිළිමයක් තියෙනවා කියලා. ලස්සන පිළිම වහන්සේ නමක් ඇතුලේ වැඩි ඉන්නවා. ඊට පස්සේ ඒ දෙවෙනි මළුව. තුන්වෙනි මළුව තමයි අර පූජාවල් තියන්නේ ආසන තුනක් තියෙන්නේ. ඒ තුන. ඊළඟට උඩින් වැලි මළුවක් තියෙනවා 4. ඊට උඩින් එකක් තියෙනවා 5. ඊට උඩින් තනකොළ මළුවක් තියෙනවා 6. ඊට උඩින් තියෙන තනකොළ මළුවේ තමයි බෝධීන් වහන්සේ වැඩ ඉන්නේ මළු 7කට උඩින්. ජයසිරි මහ බෝධීන් වහන්සේ වැඩ ඉන්නේ හරි ආරක්ෂාකාරීව. ඉතින් බෝධීන් වහන්සේ ඉතින් විරාජමානව වැඩ සිටිනවා. ඉතින් කාලෙන් කාලෙට එක කාලයක් බෝධීන් වහන්සේ තිබිලා තියෙනවා විමල්. බෝධීන් වහන්සේගේ වට ප්‍රමාණය අඩි 8. ශාඛා තුනක් එක්ක විශාලයි අඩි 8ක්. ඉතින් දැන් තියෙන බෝධීන් වහන්සේ අඩි 2.5ක් වගේ වට ප්‍රමාණයකින් බෝධීන් වහන්සේගේ ශාඛාව තියෙන්නේ. ඉතින් ශාඛාවක් අනිත්‍ය වශයෙන් කඩා වැටෙන විට තව ශාඛාවක් හටගෙන තියෙනවා. ඒ ගුණාංගේ ආනුභාවයේ සහිතවම ඒ විදිහට තමයි අපේ බෝධීන් වහන්සේගේ අනුරාධපුර කතාව. ස්වාමීනි, අපේ බෝධීන් වහන්සේට කරන විශේෂ පුද පූජා පිළිබඳවත් දැනගන්න කැමතියි. විශේෂ පුද පූජා කියන්නේ දැන් අනුරාධපුර ජයසිරි මහ බෝධීන් වහන්සේට විශේෂ පූජාවල් 4ක් කරනවා. එකක් තමයි දුරුතු මංගල්‍යය සහ දුරුතු මංගල්‍යයේ හෙවත් අලුත්සහල් මංගල්‍යය. අවුරුද්දේ මුල් කාලේ කලින්ම දුරුතු කළ දෙන්නේ, දැන් නවම් මැදින් වලටත් කරනවා. අග්‍රසස්ය ගිනල්ලා අර ලොකු පාත්‍රයකට දාලා කිරිහාර හදලා බෝධින්නාන්සේට පූජා කළා කරන අලුත්සහල් මංගල්‍යය.
ඊළඟට පරණ අවුරුදු මංගල්‍යය කියලා ගිලම්පස හදලා පූජා කරලා මෙච්චර කාලයක් කරපු දේවල් ඊළඟ අවුරුද්දේ කරන්න තියෙන දේවල් බෝධීන් වහන්සේට සිහි කරලා ගිලම්පස පූජාවක් කරලා පූජාවක් කරනවා. ඒකද කියනවා පරණ අවුරුදු මංගල්‍යය කියලා. නානුබුරු මංගල්‍යය හෙවත් අවුරුදු මංගල්‍යය කියලා එකක් කරනවා ගිලම්පස පූජා කරලා. බෝධීන් වහන්සේ සක්විති රජ කෙනෙක් වගේ රන් සළුවෙන් ඔතලා ආභරණ පළඳිනවා. ඒ කාලේ රජ සිටුමැතිවරු පළඳපු රත්තරන් ආභරණ මිනිමුතු ආභරණ තියෙනවා තවම. ඒව බෝධීන් වහන්සේට පළඳිනවා. පළඳලා ඒ අලුත් අවුරුදු මංගල්‍යය කරනවා. කාර්තික පූජාව කියලා එකක් කරනවා. ඒ කාර්තික පූජාව කියලා අනුරාධපුරය අද කරන්නේ ගිලම්පසාදී මල් පූජාවල් බෝධීන් වහන්සේට කරලා ඒ උඩමළුවේ ඒ පන්සලට අයිති ඒ පරම්පරාවේ හාමුදුරුවරු වන්දනමාන කරන පූජාවක් තියෙනවා. ඒ පූජාවල් ටික සිද්ධ වෙනවා. ජයශ්‍රී මහ බෝධීන් වහන්සේගේ පුදුම ලැබීමක් තිබෙන්නේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සේම පුද පූජාවන්ගෙන් පිදුම් ලබනවා. එක තැනක මට මතකයි පරණ ග්‍රන්ථයක හම්බ වුණා මේ එක්තරා කාලයක ස්වාමීනි ජයශ්‍රී මහ බෝධීන් වහන්සේට දිලීර රෝගයක් හටගත්ත වෙලාවක අන්‍යාගමික පූජකෙක් තමයි ඒක සනීප කරලා තින්නේ. එතකොට ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ නිසා එනම් සිංහල බෞද්ධයා පමණක් නෙමෙයි පිං කරගෙන සුගතියට ගිහිල්ලා තින්නේ ස්වාමීනි. ඔව්, දැන් අර කෙවුල් ගමකත් පිටියේ ඒ මිනිසුන්ටත් මොකක් හරි විමුක්තියක් පිණිස නේද? එහෙම වෙන්න පුළුවන්. අනික දැන් මේ අදටත් ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ ළඟ අපට දකින්න ලැබෙනවා මේ ජීවත් වෙන අන්‍යාගමිකයෝ ඒ මත යැපෙන මල් වෙළඳාම් කරන වෙන ආගමක මේ தત્ත්වය තියෙයිද? බෝරජනන් වහන්සේගේ අනුභවයේ නේද ස්වාමීනි? බෝධීන් වහන්සේගේ අනුභවයේ දැන් නම් ඉතින් ඒ උනාට පිරිසුදු ඉස්සර සුද්ධංගේ කාලේ සුද්ධෝ ජයසිරි මහබුද්ධීන් වහන්සේගේ මළුවේ මේ ගොරණැගිලි හදලා තියෙන මාර්කට් එක තිබිලා තියෙනවා ලෝවා මහ ප්‍රසාදෙට ඉස්සරහින්. ඒ වගේ ඉතින් සුද්ධෝ ඉතින් විනාශ කරන්න හැදුවා. නමුත් ඉතින් බෝධීන් වහන්සේගේ අනුභවයෙන් බෝධීන් වහන්සේ දෙරනවා. ස්වාමීනි, ඒ වගේම මේ දෛනිකව පවත්වන පොදු පූජාවන් පිළිබඳවත් දැනට අපි දන්න විදිහට උදේට පූජාව තියෙනවා උදේ 6ට වගේ. ඊළඟට දවල් 11ට පූජාව තියෙනවා. 11ට හැබැයි බෝමළු වහනවා. ආයේ බෝමළු විරුත කරන්නේ 2ට. දැන් බොහෝ අය හවස් වෙලා යන නිසා ඔක දන්නේ නැහැ. මළු 11 ඉඳලා 2 වෙනකල් වහලා තින්නේ බෝධින් වහන්සේ ගාවට යන්න බෑ බෝමළුවට. ඊට පස්සේ හවස ඒ වෙලාවෙත් බෝමළුව අමදිනවා. ඊළඟට හවස ගිලම්පස පූජා කරනවා. රෑ 9ට දොරවල් ටික වහනවා. උඩ මේ තියෙනවා පූජාවල් වල උඩ මළුව හොඳට අතුගාලා හැඩ රේඛා දදා තමයි වැලි මළුව අතුගාන්නේ. නිකන් ඔහි අතුගාන්නේ නැහැ. ඉස්සරින්දලම චාරිත්‍රයක් විදියට රේඛා රටා දානවා උඩ මළුවේ. බෝධීන් වහන්සේ වැඩ ඉන්න මළුවේ වටේට රේඛා හැඩතල වැලි මළුවේ වැලි වල දාලා තමයි අතුගාන්නේ. එතනින් පස්සේ අඩිය තියන්නේ. එහෙම පූජාවල් වෙනවා. ඒ වගේම ස්වාමීන් වහන්සේ මේ දැන් අපිට අහන්න ලැබෙනවා ජයශ්‍රී මහ බෝධීන් වහන්සේටම ආවේනික තව පූජාවක් ගැන මේ පෙන් පෙරහැර කියලා. මේක මොකද්ද ස්වාමීනි? දැනටත් තියෙනවා ඒක. ඒ තමයි ලංකාවේ වැස්ස නැති කාලෙට ඒ රාජ්‍ය ආයතනවල ප්‍රධානීන් එකතු වෙලා තිසාවැවෙන් පෙරහැර හේවිසි ගගහ පෙන් වඩම්මලා පිරිත් කිය කියා බෝධීන් වහන්සේට පෙන් වඩනවා. එකට කියන පෑම් පෙරහැර කියලා. සතියක්වත් යන්න වෙන්නේ නැහැ මහවැසි ඇදහැරෙනවා. අදටත් මේ මට මේ විදුලි බල මණ්ඩලයේ වැඩ කරන මහත්තයෙක් කිව්වා අදටත් ඒ වතුර ජලාශ වල අඩු වෙනකොට හැම ජලාශයකම පෑන්කලේ ගෙනල්ලා පෑම් පෙරහැරක් බෝධින් වහන්සේට පූජා කරනවා. සතියක්වත් යන්න කලින් වහිනවා කියලා. ආනුභාවය. ඒ වගේම ස්වාමීන් වහන්සේ දැන් ඔය අපිට අහන්න ලැබෙනවා මේ ධර්මිටි පොය කියලා. ධර්මිටි පෝයක් ගැන අහන්න ලැබෙන්නේත් ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ සම්බන්ධවම පමණයි. මොකද්ද ස්වාමීනි ඒ ධර්මිටි පෝය කියන්නේ? ඉස්සර ඔය ගල්වැට හදන්න කලින් වල් අලියනවා. වල් අලි ඇවිල්ලා බෝධීන් වහන්සේගේ කොළ කනවා. එතකොට බෝධීන් වහන්සේගේ මළුව ළඟට යන්න පුළුවන්. අනිත් එක මළුව ඔච්චර උස්සිලා නැහැ. දැන් සාමාන්‍යයෙන් අවුරුදු 5න් 5ට වගේ මම පොතේ දැක්ක විදිහට පස් මාරු කරනවා. අවුරුදු 5න් 5. ඒවත් එක පොඩි පොඩි වෙනස්කම් අර පොළොවේ මට්ටම ඉදලා වෙන්න ඇති. අපිට තේරෙන්නේ නැහැ ඒක.
ඉතින් අලි ඇවිල්ලා බෝධිනාසගේ දලු කන නිසා වෙනම මේ පිරිසක් හිටියා රෑට ගිනි මැල ගහගෙන අලි එලවනවා. එතකොට නුවර කලාවිය පැත්තෙන් මිනිස්සු ඇසල පෝයට දරමිටියකුත් ඔළුවේ තියාගෙන එනවා. සමහරට ඇසල වලට එනව ඇත්ති අර වැහි කාලෙට දර හොයා ගන්න අමාරු වෙන්නේ. ඇසලෙන් පස්සේ වර්ෂාන සමයෙන් එන්නේ. ඒ නිසා වෙන්නේ නැති. එතකොට ඇසල පෝයට තමයි දරමිටි පෝය කියන්නේ. ඉතින් ඊට පස්සේ ගිනි මැල ගහගෙන අලි එලවනවා. ආන්න එහෙම එලවපු එකකින් තමයි අර කියලා තියෙන්නේ මේ අපි අලිය ලෙව්වා දැන් අපිට එන්න දෙන්නේ නැහැ කියලා මේ පැමිණිල්ලක් කොල්ලා තියෙන්නේ. ඉතින් ඒ වාගේ පූජාවක් තියෙනවා ධර්මිති පෝය සම්බන්ධයෙන්. ඊට අමතරව වෙසක් එකට කරන පූජාවක් තියෙනවා. ඒකත් මම ළඟදි දැනගත්තේ තල මල් පූජා කරනවා. මේ තල නෙවෙයි තල මල් වෙසක් එකට. ඒ රුඩරට මිනිස්සු ඔක්කොම තල මල් ගෙනල්ල වට්ටි ඇරන් බුදුරජාණන්සේට බෝධි ළඟදී පූජා කරනවා. ඒ පූජාවකුත් තියෙනවා. ඊළඟට බෝධීන් වහන්සේට කිරිහාර මල් පූජා කරලා කරන පූජාවල් තියෙනවා. ඒවා තමයි මේ විමල් කරන පූජාවල් විදිහට තියෙන්නේ. මෙතන අමතරව ස්වාමීන් වහන්සේ වැඩි දිනක් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ වන්දනාමාන කරන්න යන්නේ මං හිතන්නේ ධර්මාවබෝධ වේවා කියන සිතුවිල්ලෙම නෙවෙයි. සමහරට ලෞකික ප්‍රයෝජන බලාගෙනත් යනවා. සමහරට බාරහාර වෙන්න යනවා. ප්‍රතිඵල ලැබුව අවස්ථා තියෙනවා. මේ පිළිබඳව යමක් දැනගන්න කැමති ස්වාමීන් වහන්ස. නෑ, ඉතින් බුදුරජාණන් වහන්සේගේ වෙළඳ සැලක් තියෙනවා. බුද්ධ රාජ්‍යයේ සියල්ල ලබලා දෙනවා. සියල්ල ලබලා දෙන වෙළඳ සැල තමයි කියනවා බුදුරජාණන් වහන්සේ ධාතු චෛත්‍යයත් බෝධින් වහන්සේලා. ඒක සුපර් මාකට් එකක් වගේ. ඔයාලගේ වචනෙන් කිව්වොත්. අපේ වචනින් කියනවා නම් සියල්ල ලබලා දෙන වෙළඳ සැලක්. ඒකට ගිහිල්ලා ඕන එකක් ගන්න පුළුවන්. ඒ වගේ බෝධින් වහන්සේගේ ඇසුරින් කැමැති දෙයකට එයාගේ හිත යොමු කරන්න පුළුවන්. ඒ නිසා මිනිස්සු සාමාන්‍ය දේවල් වලට බාරහාර වෙනවා. ඒක වැරදි කියලා කියන්න බෑ. ප්‍රතිඵල නෑ කියලා කියන්නත් බෑ. ප්‍රතිඵල තියෙනවා. එතකොට ඒ බාරහාර දැන් ඔය අනුරාධපුරයේ බෝධින් වහන්සේගේ කළු දේවතා බණ්ඩාර දෙවියෝනේ. ඒ කුලෙන් ආපු බෝධින්න සමහරටත් බණහන ඇති. ඒ කුලෙන් ආපු ඒ බෝධින් වහන්සේට ඉතාමත් ආදරෙන් උපස්ථාන කරපු මේ පින්වතා දේවරාජයෙක් කියලා ඉපදුන අදටත් බලවත් දෙවියෙක්. ඒ දෙවියත් එක සෙල්ලම් බෑ. බලවත් දෙවියෙක් බෝධින් වහන්සේ ආරක්ෂා කරනවා. ලංකාවේ තියෙන ඕනම බෝධින් වහන්සේ නමකට අවශ්‍ය වෙලාවට පැමිණිලා උදව් කරන ඒ බෝධින් වහන්සේ. ඒ බෝධින් මේ ඒ කළු දේවතා බණ්ඩාර දෙවියන්. ඉතින් ඒ දෙවියන්ට බාරහාර වෙලා කන්නලව් කරන ආසනයක් තියෙනවා. ඒ මට මතක හැටියට බටහිර පැත්තේ හරි කොයි හරි බටහිර පැත්තේ හරි දකුණු පැත්තේ හරි ආසනයක් තියෙනවා. ඒකේ තමයි බාරහාර වෙන්නේ. ගොඩාක් බාරහාර වෙන්නේ මේ මල් වට්ටියක්. ඊළඟට පරාණයක් කියලා පොල් පැලයක් පූජා කරනවා. ඒකත් අද අපේ උන්දලාට ආයේ කියලා දෙන්න ඕන. මං දැක්ක පොල් ලෙලි ගහලත් පූජා කරනවා. ගෙනියන්න බරයිනේ. පරාණයක් කියන්නේ පැලවෙන දෙයක්. ඒකෙන් තවත් දෙයක් උපද්දවනවා. එහෙම පූජා කරන්න ඕන කරනවා නම්. ඊට පස්සේ විමල් මං කල්පනා කළේ මේ ඕකක් කරදරයි කියලා පොල් ගාගෙන යයි ඊට පස්සේ. ඒදත් කාලයක් ගියාට පස්සේ අපිට පෙනේ අම්මලා බාර වෙලා බාර ඔප්පු කරන ඔළුවේ තියාගෙන මල් වට්ටි සමන්ලාට පිටිකල පොල් කිරි. මොකද්ද මන් දන්නේ. මොකක් හරි විසඳුමකට ක්‍රමයක් ආවොත් ඒකත් අවුල් කරගන්නවා. දැන් අපි කිව්වොත් එහෙම පොල් ගෙඩියක් පූජා කරන්න කියලා ආයෙ කෝල් කරලා අහනවා උස පොල් ගහකින්ද මිටි පොල් ගහකින්ද. ඊට පස්සේ රන් තැමිලිද ගොන් තැමිලිද කියලා අහනවා. අම්මෝ මේ තියෙන පුරස්න ගොඩ සර්දාවේ තියෙන දෝෂ. ඉතින් ඒ නිසා මේ අර බාරහාර වෙනකොට ඉතින් කළු දේවතා බණ්ඩාර දෙවියන්ට ඉතින් එහෙම බාරහාර වෙනවා. තව කියන්න දේවල් තියෙනවා. ඒ තමයි මම මේ ළඟදී ගමනක් යනකොට මේ සින්දුවක් දාලා ඒ සින්දුවේ මෙන්න මෙහෙම කතාවක් කියනවා. අර්ථය හරි යගේ. ඒ සින්දුවේ කියන්නේ කොහොමද දන්නවද? කියන්නේ මේ
සිරීපාදේ වන්දවන්ට හිස උඩියල් තියලා සිරිමා බෝ සාමිනි මට පිරිමි පුතෙක් නැතුවා. අනේ සිරීපාදේ වන්දවන්ට පිරිමි පුතෙක් නෑ ජයසිරිමා බෝ හාමුදුරනේ කියලා දුක කියනවා. මේ අලුසල් මංගල්‍යෙට මේ හාල් ටිකක් පූජා කරලා පිරිමි පුතෙක් නෙව මේ මං පැතුවේ කියනවා. දැන් නම් ඔහොම බාර වුණා කියලා හම්බ වෙන්නේ නෑ. ඇයි ඒ? සිරීපාදයන්ට වෙලාවක් නෑ ඉපදෙන කොල්ලට. කලාස් යන්න තියෙනවා. ඊට පස්සේ දැන් අර මොකද්ද මේ කොම්පියුටර් කියලා එකකින් ඔබලා ඒක ගන්න පුළුවන් සිරීපාදේ කියලා ගහලා ඒක ගන්නවා. සිරීපාදේ පත්මේ පේනවා. අනේ අපේ අම්මා බාරයක් වෙලා තියෙනවා කියලා කොම්පියුටරේට වඳිනවා. ඉස්සර බලන්න ඒ ශාසනය වෙනුවෙන් දරුවෙක් ඉල්ලලා තියෙන. ඊට පස්සේ තියෙනවා ඇතෙක් වගේ පාර යන්න බයක් සැකක් නැතුව කොල්ලෙක් දෙන්න කියන. අද ඉප දෙන්නේ නැහැ. ඇයි ඒ? දැන් කොල්ලෝ යන්නේ කනේ ඉයර්ෆෝන් එකක් ගහගෙන, ඉයර්ෆෝන් එකක් නෙවෙයි කන් සුරුට්ටු දෙකක් කනේ ගහගෙන පිස්සෙක් වගේ පාර යනවා. ඇතෙක් වගේ පාර යන්නේ. ඊට පස්සේ කියනවා කොතක් වගේ හතර දිශාවට බබළුවන්ඩ. දැන් ඕන බලන්න ඒ ඉස්සල්ලා ඉල්ලුවේ සාසනය වෙනුවෙන්. දෙවෙනි එක කියන්නේ නිර්භීත බය නැති එකෙක්. ඊළඟට කියන්නේ කොතක් වගේ බබළුණා කියන්නේ ඉපදුන මේ සමාජයට ජාතියට සේවයක් කරනවා. දැන් මේ චතුරාර්ය සත්‍ය අපේ ලොකු සාමිනාංශයට කෝටි කෝටි වාරයක් පින් සිද්ධ වෙන මේ කොල්ල බණ ටිකක් හරි අහනවා. බණ මඬුවකට ඉස්සරහා ගියාම ඉන්නෙම බවලත්තු ඈනුන් ඇර ඇර. දානෙකට ගියත් බවලත්තු. ගෙදර දානටයක් හැදුවත් පිරිමියා සුදුළුණු ගිරියක් සුද්ධ කරලා දෙන්නේ නැහැ. කතා කරන්න ගියාම සුදුළුණු පොඩි කරනවා. ඊට පස්සේ ආධාරයක් කරන්න ගියාම අම්මා තමයි කී කී හරි එකතු කර කරවත් දෙන්නේ. බණක් අහන්න ගියාම ගෑනු ටිකමයි ඉස්සරහට දාන්නේ. ඊට පස්සේ මොකක් කළත් බවලත්තුමයි ඉස්සරහට. ඒ වුණාට පතනවා කොතක් වගේ බැබලෙන කොල්ලෙක් දෙන්න කියලා. මේ කොල්ල කොත් වාගෙන මේ පඳුරු වස්සේ මුන් ඉන්නේ. ඒ නිසා දරුවෝ ලැබෙන්නේ නැහැ. තව ඉතින් ඕකේ මොනවද උත් ඉබ්බවවා මට මතක හිටින්නේ නැහැ. ඒ නිසා ඉතින් හැබැයි හරි යගේ ඈ ඒ බාහාර හරි යගේ ඒ විදිහට බාහාර වෙන්න ඕන. සිරිපාදේ මට දැන් ළමයෙක් මොන ගැහුණා ඒ අම්මා බාර වෙලා තියෙන සිරිපාදේ වන්දන පුතේ දෙන්න කියලා ලැබිලා. මං ඉතින් දන්න ඉතකෝ බාර වෙන්න කියලා රුවන්වැලි සෑ මළුවේ ඇවිද්දවන්න. ඊට පස්සේ ජයසිරි මහ බෝ මළුවේ කොළහවුලවන්න පුතේ දෙන්න කියලා. උන් ඔය කොරයිද දන්නේ? දෙවියන්ගේ දිව්‍ය නේත්‍රයේද පේනවනේ මේවා අනාගතේට වෙන දේවල්. ඒ නිසා අපි බාරහාර වුණාට ඒක මේ වෙයිද දන්නේ? අද කාලයේ හැටියට ඉතින් ප්‍රාර්ථනා කරන්නේ සිරිපාදේ වන්දවන්න නෙමෙයි දොස්තර කෙනෙක් වෙන්න පුතේ දෙන්න. ඉංජිනේරුවෙක් වෙන්න පුතේ දෙන්න කියලායි බාරහාර වෙන්නේ. අර සත්පුරුෂ ගන්න නැහැ. ඊළඟට තමයි දරුවෝ සම්බන්ධයෙන් එහෙම බාරහාර වෙනකොට ඉස්සර වෙලා තියෙන හොඳට මළු අතු ගන්නවා. ගමේ පන්සලේ නම් සුදු වැලි අතුර නොබෝ මළුවට. අතුරලා ඊට පස්සේ තමයි කිරිහාර දෙන්නම. දෙන්නම කිරිහාර එකතු වෙලා කිරිහාර හදලා තමයි පූජා කරන්නේ. දවස් 7ක්වත් බ්‍රහ්මචාරි වෙලා ඉන්න ඕන දෙන්න. නෝනායි මහත්තයා වෙනම නිදා ගන්න ඕන. 7 වෙනි දවසේ කිරිහාර පූජා කළා. දවස් 7ක් රැකපු සීලය බෝධින් වහන්සේ ළඟදී දෙවියන්ට පින් දීලා ප්‍රතිපත්ති විදි පූජාවක් ඉදිරියේ පූජා කළා. දරුවෙක් පතන්න ඕන. දැන් නෑ. දරුවෝ නැති වුණාට පස්සේ ගෙදර මිනිහා කියනවා ඔන්න බාරයක්වත් විනිල්ලා බම් බෝධියට ගිහිල්ලා. එහෙනම් යන් කියනවා. අනේ මට බෑ අම්මත් එක ඵලයන් කියනවා. ඊට පස්සේ අර අම්මයි දුවයි දෙනා කියලා බෝධින් වහන්සේ ළඟ අදුව කියනවා. අම්මා ඔබ හරියට කියන්න මට තේරෙන්නේ නෑ. අම්මා කියන්ටකෝ කියනවා. ඉතින් බෝධින් වහන්සේ දිහා බලන්න අනේ දරුවෙක් නැතෝ කියනවා. දැන් ඉන්න අම්මලා ඩෙකරේෂන් වැඩි නිසා ඒක සිංහල වචනේ තමයි විසිත්තර වැඩි නිසා දෙයියන්ට හොයාගන්න බෑ දරුවා උනේ අම්මටද දුවටද කියලා. ඊට පස්සේ
ඔන්නේ සමහරක් දැන් වල හාඳුරන්න කියනවා. හාඳුරන්න කියනවා හාඳුරනේ මේ අනේ මේ බාරයක් වෙන්නකො. ඉතින් හාඳුර කරුණාවෙන් මෛත්‍රියෙන් බෝධින් වහන්සේට වැඳලා කියනවා අනේ බෝධින් වහන්සේ දරුවෙක් නෑ දරුවේ දෙයියෝ කල්පනා කරනවා මොන් වහන්සේට තියෙන අමාරුව මොකද්ද? ඔය එක පූජාවකට අර බැඳපු මිනිහා ඉන්නේ නෑනේ. ඒ නිසා එහෙම නෑ. දෙන්න බෝධි පූජාව නම් දෙන්න ඉන්න ඕන. මල් මාලයක් බෝධින් වහන්සේට පූජා කරනවා නම් දෙන්නම එකතු වෙලා ගොතන්න ඕන. මල් කඩනවා නම් දෙන්නම එකතු වෙලා මල් වට්ටි හදා ගන්න ඕන. දෙන්නම එකතු වෙලා ගිලම්පස හදාන්න ඕන. පෑන් වැඩිල්ලත් ඔහම නෙමෙයි. දැම් මොන පෑන් වැඩිල්ලද? මෙතනම ටැප් එක තියෙනවා. මෙහෙම ගෙනිච්චා මෙහෙම දැම්මා. බෝධින් වහන්සේ මැරෙනවා මඩ වෙලා. එහෙම නෙමෙයි වෙනම ලින් කපලා ඒ පැම් පෙරලා වෙනම මේ බෝධි පූජාවට පැන් ගෙනියන්නේ. මේක පුදුම විකාරයක් වෙලා දැන්. හරි හැම දෙයක්ම මේ මොකද්ද මේ කෙටි ක්‍රමවලට හැම දෙයක්ම දැන් හැදිලා. අනේ මන් දන්නේ නැහැ මොකද්ද කියලා. බෝධි පූජාවක්වත් හරියට කරගන්න තේරෙන්නේ නැහැ. ඇයි ඉතින් තව විස්තර කිව්වොත් එහෙම බෝධීන් වහන්සේලාට ඖෂධ පූජා බලන්නකෝ. ඔන්න විමල් මහන්තයා ඖෂධ පූජා. මේ මිනිස්සු මම දැක්කා වට්ටිය ගන්නවා. වට්ටිය අරන් උකුලෙ තියාගෙන මල් නෙලන බිසව් වගේ ඖෂධ නෙලනවා. යනකොට පාවට ගහක් හප්පේ බෙහෙතක් කඩා ගන්නවා. එහා පැත්තේ ඔළුවේ වැදුනා නික ගහක් අම්මේ බෙහෙතක්. කකුල කැහුවා බලනකොට කහඹිලිය. ඕවත් බෙහෙතට ගන්නවා. එහා පැත්තේ ජාපාල ගහක් ඒකත් බෙහෙතර ගන්නවා. කකුල වැදුනා බැලතන ගහක් ඒකත් බෙහෙතර. අවසානයේ මෙන්න වට්ටිය. විමල් මහත්තයා කියන්නේ ඕක තඹල බිවොත් මැරෙනවා. ඕන ඖෂධ පූජා. හැබැයි මෙහෙමයි. චේතනාම් වික්‍රේ කම්මං අදාමි. චේතනාව තුළ කර්ම සකස් වෙනා මෙතෙක් පූජා කරපු අය බය වෙන්න එපා. ඒ වුණාට හරියට කරන්න. ඖෂධ පූජා හොඳම ඖෂධ පූජාව තමයි මීපැණි ගිතෙල්. ගිතෙල් මීපැණි. හොඳම ඖෂධ පූජා. කසාය තම්බලා. ඉඟුරු කොත්ත මල්ලි තම්බලා. වෙණිවැල් තම්බලා. ඊළඟට ඒ ලෙඩේට අදාළ බෙහෙත් වට්ටෝරුව තම්බලා. මේක දැන් කිසිම නැහැ කඩින් ගත්ත එහෙම මෙහින් ගත්ත පස්පංගෝ පැකට් එක එහින් ගිහිලා ආසනේ තිබ්බා නිරෝගී වේවා කියලා. අනේ මන් දන්නේ මොකද්ද මේ උනේ කියලා. බෝධි පූජාවකදී ගිහිල්ලා ආසන සෝදලා මලු පෙත්මන් අමදලා එහෙමයි බෝධි පූජාවල් කරන්නේ. ඒ නිසා හරියට බෝධි පූජාවක්වත් කරන්න දන්නේ නැති බවයි පෙනියන්නේ. ඒ දුටු කරුණු අනව. ඒ නිසා බෞද්ධ කොඩි සිවුරු ඔය වගේ දේවල් බෝධීන් වහන්සේලාට පූජාන් කරනවා. ඊළඟට අර වගේ එපා. දැන් සමහර අය මේ ත්‍රිකෝණ කැලේ පූජා කළා කොඩි කියලා හොඳ රෙද්දක් ගෙනල්ලා මෙන්න ත්‍රිකෝණයට කපනවා. හොඳ රෙද්දෙත් ගෙනල්ලා කපනවා. එහෙම නෙවෙයි රෙද්ද රන් සලුවක් නම් සලුවක් රත්තරම් පාට දිලිසෙන සලුවක්. ඊළඟට බෞද්ධ කොඩියක් සිවුරක් බෝධින් වහන්සේට පූජා කරනවා. මල් මල් මාලා මල් කලම් ඊළඟට අරලිය මල් නෙළුම් මල් බෝ මල් වතු ගන්න මොනවා නැතත් දවස් පහ පන්සිල් රැකලා ගිහිලා බෝධින් වහන්සේ ළඟ වැඳලා මම පන්සිල් රැකපු ප්‍රතිපත්තියේ පූජා කරනවා කියලා ප්‍රතිපත්ති පූජාවක් කරන්න එක මලක් ඕනේ. දවස් දෙක තුනක් බඹසර රැකලා ගිහිලා පූජා කරන්න. ඒ වගේ බෝධින් වහන්සේට ප්‍රතිපත්තියෙන් පූජා කරන්න. බෝ මලු පෙත්මන් අමදින්න. මේ වගේ බෝධි පූජාවලදී ඔය ටික ඇති හරයක් වශයෙන් තේරුම් ගත්තොත් විකාර දේවල් කරන්නේ නැතුව අපි හොඳට බෝධි පූජාවක් කරගත්තොත් ආනිසංස තියෙනවා. ස්වාමීනි බෝධි පූජාවේ ආනිසංස පිළිබඳවත් යමක් දැනගන්න කැමතියි. අතීතයට යන්න අතීතයට යන්නතු මේ ළඟ සිද්ධියක් කියනවා. අපි දන්න ස්වාමීන් වහන්සේ නමකගේ අයියා. අපි දන්න ස්වාමීන් වහන්සේ නමකගේ අයියා කෙනෙක් ඔපරේෂන් එකට ශල්‍ය කර්මයකට මේ මොන දුන්න. ඒ ශල්‍ය කර්මය කරන වෙලාවේ ස්වාමීන් වහන්සේ බෝධින් වහන්සේට බෝධි පූජාවක් දීපන්.
අර සැත්කම පටන් ගන්නකොටම අරයා ගිහිල්ලා ඉපදුනේ නිරේ. ගිනි දැල් මැද. ගිනි දැල් මැද ඉපදුනා. දැන් මේ ගිනි දැල් එනවා මැවිගෙන. මහා දැවැන්ත ගිනි ජාලාවක් වගේ කෙනෙක් ඉන්නවා බලන්නවත් බැහැ මූණ. යම රජ්ජුරු. ඇදගෙන ගියාද? යනකොට මෙහින් ස්වාමීනාන්සේ බෝධි පූජාව තිතියා පින් අනුමෝදන් කරනවා. යමරජ්ජුරුව එක එක්කෙනාගේ ප්‍රශ්න අහනවා. අම්මෝ මේ කාතරපල්ලා මේ කවිනේ ලොකු පිනක් දැන් ලැබෙනවා මේකට. අතහැරපල්ලා කිව්වා. අතහැරියා. අතහැරපුවම ඇස් දෙක ඇරියා. ඔපරේෂන් එක ඉවරයි. හාමුදුරුව පිරිත් නූලත් තරන් එනවා. ඊට පස්සේ කිව්වා හාමුදුරනේ පූජාවට මල් ගමු මල් ගමු. වටේ මල් පේනවා යාට. මල් මාලා මල් වට්ටි පේනවා. ඉතින් ස්වාමීන් වහන්සේ පිරිත් නූල බැඳලා ආවා. කවුරු හරි ලෙඩෙක් ඉන්නකොට මේ හොටු පෙරාගෙන සංසාර පුරුද්දට අඬ අඬ සාප කරන්නේ නැතුව බෝධි පූජාවක් තියන්න. මේක වැඩේ අඬන එකනේ. අඬනවා මිසක් වෙන ඥානයක් නැහැ. හොඳට බෝධි පූජාවක් තියලා සෙත් ප්‍රාර්ථනා කරන්න. තව තියෙනවා මේ බෝධි පූජා සම්බන්ධයෙන්. ඒ තමයි බෝධීන් වහන්සේගේ දැන් මෙහෙම එකක් තියෙනවා. මිලින්ද ප්‍රශ්නේ තියෙනවා. මිලින්ද රජුරු අහනවා නාගසේන මහරහතන් වහන්සේගෙන් බෝධියේ පත්‍ර අයින් කිරීම පිනක්ද කියලා අහනවා. නාගසේන මහරහතන් වහන්සේ කියනවා බෝධියේ පත්‍ර අයින් කරොත් කල්ප ලක්ෂයක් විපාක එනවා පිනේ. එතකොට ස්වාමීනි කල්ප ලක්ෂයක් පිනේ විපාක එනවා නම් එක බෝධි පත්‍රයක් අයින් කරලා බෝධිය අතුටික කපලා දාමුකෝ කිව්වා. ඊළඟට දැන් අපිට එහෙම උත්තරයක් දුන්නා නම් කනට ගහයි. ඊළඟට නාගසේන මහරහතන් වහන්සේ ආනවා මේ රජතුමනි ඔබගේ කොණ්ඩේ කපන අයට වැටුප් දෙනවද හෙව්වා. ස්වාමිනේ වැටුප් දෙනවා කිව්වා. ඉතින් ඔය හැමදාම කප කපයි නැතුම් බෙල්ලලන් කැපුවා නම් ඉවරයිනේ කිව්වා. ස්වාමිනේ වැටුණා කිව්වා. රජතුමනි නපුරු හිතෙන් බෝධින් වහන්සේ නියපොත්තෙන් සීරුවත් නිරේ උපදින කර්ම සකස් වෙනවා කිව්වා. බෝධින් වහන්සේ නමක් කැපීම බුදුන්ගෙන් ලේසෙලවීමට සමානයි. කල්පයක් නෙරේ. ජයසිරි මහබෝධින් වහන්සේ නම. ඊළඟ එක තමයි කියනවා කල්ප ලක්ෂයක් එනවා කියන බෝධින් වහන්සේගේ පත්‍රයක් ඉවත් කළෝ. මේ බලන්න ලස්සන විස්තරයක් මට හම්බුණා අපදාන පාළියේ. ඒක තියෙනවා බෝධින් වහන්සේගේ මළුව සුද්ධ කළා. මේ බෝකොල එකතු කළ එකතු කළ අයින් කළා. ඒකේ විපාක විදිහට ලැබිච්ච 20ක් තියෙනවා. දිව්‍ය මනුස් දෙවියෝ අතරයි මිනිස්සු අතරයි විතරයි එදා ඉඳලා ඉපදිලා තියෙන්නේ නිවන් දකින ජීවිතය දක්වාම. බෝධියේ කොළ අයින් කරපු දවසේ ඉඳලා ඊළඟට බෝධි මහන්සේ අතු ගාපු දවසේ ඉඳලා ඉපදෙන හැම ජීවිතයකම උසස් කුලෙ උපදින්නේ. නීච කුලවල ඉපදෙලා නැහැ. ඊළඟට ඇඟ පිරිපුන් අඩුපාඩු නැහැ. ආරෝහ පරිණෝ ඒ කියන්නේ උසස ශරීරණ මහත මහතට ශරීරණ උසක් අඩුපාඩු නැහැ. රූපවත් රත්තරම් පාටයි ඇඟ ලස්සනයි. ඕන ඇඟේ අඩුපාඩුකම් තියෙන අයට හොඳම දේ තමයි බෝධින් වහන්සේලාට උපස්ථාන කරන එක. පහත් කුලවල ඉපදුන අයට හොඳම දේ තමයි බෝධින් වහන්සේලාට උපස්ථාන කරන එක. ඊළඟට තියෙනවා හැම මුදු මොලොක් සිනිදු සියුම්. මේක කොස් කට්ට වගේ නැහැ. හරි සිනිදුයි. එන හැම ගොරෝසුණා හොඳම දේ තමයි බෝධින් වහන්සේලාට උපස්ථාන කරන එක කියනවා. දැලිකුණු ඇඟේ ගෑවෙන්නේ සමහර අයගේ තියෙනවනේ ඇඳුම් ඉක්මනට කිලිටි වෙනවා. එහෙම නැහැ කියනවා. මෙයාට එක ඇඳුම කිලිටි වෙන්නේ නැතුව මාසයක් අඳින්න පුළුවන්. ඒ විදිහටම එහෙනම් වහා ඇඳුම් කිලිටි වෙන අය බෝධින් වහන්සේලාට උපස්ථාන කරන්න ඕන. ඊළඟට දහඩිය නොගලයි. සමහර අයට තියෙනවනේ සමහර අයට මටත් තියෙනවා. දාඩිය හරියට දාඩිය ගලනවා. එතකොට දාඩිය ගලන්නේ කියනවා ඕනෑමට වැඩිය බෝධින් වහන්සේලාට උපස්ථාන කරන එකෙන්. ඒ කියන්නේ දාඩිය ප්‍රශ්නයක් නෑ යාට. ඊට පස්සේ තියෙනවා කුෂ්ඨ දද gadu කැසිලි දද කැලල් පිළිකා. ඒ කියන්නේ චර්ම රෝග හටගන්නේ. ඕන දැන් තරුණ ළමයිගේ තියෙනවා මූණේ කුරුලය දද. ඊළඟට අලුහම් වර හොඳම දේ තමයි බෝධින් වහන්සේලාට උපස්ථාන කරන එක. මම ඉන්දියාවේ ඔය පෞගේ කාලේ ටික මාසයක් හමාරක් හිටියේ. ඉන්න කාලේ ළමයිගේ මෝනේ මේ දද ඇවිල්ලා. ඉතින් ඒ ළමයා ඇවිල්ලා මට කිව්වා මං කො බෝධින් වහන්සේගේ
ජයසිරිමා බෝධිනාසනේ වජිරාසනේ කොළ තිබ්බත් නැතත් උඹ අතුගාපන් කියලා කිව්වා. දවස් 4යි අතු ගෑවේ, 4 වෙනි දවසේ සම්පූර්ණ ලපටික නැති වෙලා ගියා. ඒකයි දැන් මේ ආනිසංස එලා නිරෝගී වෙලා උපදිලා තියෙන. මානසික පීඩා නැහැ. ඔන්න චිත්ත පීඩාවට හොඳම දේ. ඔළුව පුපුරන්න තන්නකට යන්න බෝධිඥානසේගේ මළුවකට ගිහිලා කොළ අයින් කරන්න. ඊළඟට රාජ්‍ය ගිනි ජල බය ඇවිලා නැහැ. රජ්ජුරුවන්ගේ දෝෂ වලට අහු වෙලා නැහැ. ජලයට ගහගෙන ගිහිලා නැහැ. ගින්නට අහු වෙලා නැහැ. ඊළඟට දැසිදස්සෝ තමන්ට ඕන විදියට ඉන්නවා. දැන් මේක තියෙන ප්‍රශ්නේ කියන්නේ එකක් ඕම් කරන්නේ එකක් නේ. කොන්තරාක් එකක් බාර දුන්නත් ඒ පැලෑන් එකට නෙවෙයි හදන්නේ බාස්ට ඕන විදියට. ඉතින් මොනවාරි වැරද්දක් කිව්වම ඕක හදමු ඕක කපරාරුවෙන් හදන්න පුළුවන් කියනවා. කපරාරුව වැදුනාට පස්සේ කියනවා ඕක පේන්ට් එකෙන් හදන්න පුළුවන් කියලා. පේන්ට් එක වැදුනාට පස්සේ කියනවා අනේ ඔතන මල් පෝච්චියක් තියන්න කියනවා. මොකක් හරි දිවසක් පහල වෙනවා අපිට ඕන විදියට වැඩේ වෙන්නේ නැහැ. බෝධින් වහන්සේලාට උපස්ථාන කිරීමේ විපාක විදිහට එයාලා තමන්ට ඕන විදියට වැඩේ කරනවා කියනවා. දීර්ඝායුෂ. ඊළඟට අනිත් අය දියුණුවට කැමති වෙනවා, හුණියම් කරන්නේ නැහැ කියනවා. අනුවින කොඩවින කළා පහලට වටන්නේ. ඊළඟට රස්සාවලින් එයා ඉහළට යනවාට හරියට විරුද්ධයිනේ. අද කාලේ ওই කලින් ජීවිතේ බෝධියට උපස්ථාන කරලා නැහැ. තමන්ට ඉහළට යන්න කවුරුවත් දෙන්නේ නැත්නම් හොඳම බෝධි පූජාව තමයි දවස් 7ක් බෝමළු අතු ගාලා ප්‍රාර්ථනා කරන එක. ඊට පස්සේ දේව, මනුස්ස, සුර, නර, අසුර, නාග, ගන්ධර්ව, සුපර්ණාදීන් ආරක්ෂා කරනවා. බෝධින් වහන්සේට උපස්ථාන කරන කෙනාට කිසිම පඳුරක් ගැට ගන්න ඕනේ නැහැ කොහෙටවත්. නිකම්ම ආරක්ෂා කරනවා. කිසි පඳුරක් ඕනේ නැහැ. කිසි දේවාලයක යන්න ඕනේ නැහැ. ඒ එයාට බයයි කියන අනිත් අය බෝධින් වහන්සේ උපස්ථාන කරන නිසා නිෂ්කම්ම ආරක්ෂාවක් වැටෙනවා කියනවා. ඒ නිසා නිර්වාණ සම්පත්තියත් මා ලබාගත්තේ බෝධින් වහන්සේට උපස්ථාන කිරීම නිසා කියලා ওই බෝධි සම්මාජ්ජක තේරාපදානේ තියෙනවා. තව තියෙනවා බෝධින් වහන්සේට මණ්ඩ පහදලා බෝධින් වහන්සේ රෝපණය කරලා ඒ වගේ එක එක බෝධින් වහන්සේට තේවාවල් කරලා නිර්වාණේ පිණිස පින් උපද්දවා ගත්ත අය. හුදෙක් කෙටියෙන් ගත්තොත් මහා මේ ගාතාවක් තියෙනවා. ඒ තමයි සම්බුද්ධ මුද්දි සිත්වාන බෝධින්වා තස්ස සත්තුනෝ. බුදුරජාණන් වහන්සේ නමකට, බුදුරජාණන් වහන්සේගේ බෝධින් වහන්සේට යෝ පුඤ්ඤම් පසවේ පෝසෝ, එයින් පිං රැස් කරගන්නවා නම් කෙනෙක් තස්ස කින්නාම දුර්ලභං. එයාට මොකද්ද දුර්ලභ දේ කියලා අහනවා බෝධින් වහන්සේලා. ඒ නිසා මේ කතාව අහපු එකත් මදිද, මේ බෝධි වර්ණාව අහපු එක මදිද, මේ රැහැලි වෙනකල්. ඒකයි ඒ නිසා ඒවා බෝධි පූජා. ස්වාමීනි, මේ බෝධින් වහන්සේලාගේ අනාගතය පිළිබඳව යමක් කියලා දෙන්න පුළුවන්ද? මේ බෝධින් වහන්සේලා පින්වන්තයෝ ලෝකෙන් අතුරුදහන් වෙන්න අතුරුදහන් වෙන්න බෝධින් වහන්සේලාත් අපවත් වෙවි යනවා. දැන් අර පින්වන්තයන්ගේ ලෝකේ බෝධින් වහන්සේලා අපවත් කරද්දී පැන නගිනවනේ. දැන් අද කාලේ පැන නගින බෝධින් වහන්සේත් අතුරුදහන් වෙනවනේ. පින්වන්තයන්ගේ එක බලන්නේ බෝධින් වහන්සේගේ කතාව නෙමෙයි. මෙතන තියෙන පින් ඒ බෝධින් වහන්සේට වැඳලා පින් කරගන්න අයගේ. යම් දවසක බෝධින් වහන්සේලාට වැඳ වඳින අවසාන කෙනත් නැති වෙනවද, එදාට බෝධින් වහන්සේලා අපවත් වෙලා එනවා. ඉතින් එයාට බෝධින් වහන්සේලා නැහැ. ධාතු පරිනිර්වාණය බෝධින් වහන්සේලා සියල්ල මේ ලෝකේ ජයසිරි මහ බෝධින් වහන්සේලා නැහැ. අසතු රුක්ෂති බෝධින් වහන්සේලා නැහැ. එදායින් පස්සේ කාට වඳින්නද? පින් කරගන්න බෑ. මේ තමයි බුදුබණ පද අහා අවසාන යුගයේ බෝධි පූජාවක්වත් කරගෙන පින් රැස් කරගන්න. ඒ නිසා එයයි බෝධීන් වහන්සේලාගේ පරිනිර්වාණය. දැන් අපි මේ ටික ලං වෙන්නේ බොහොම කනගාටුදායක තැනකට, හරි දුකක් හිතෙන තැනකට. මහ බෝ වරුණ නිමා වෙමින් තිබෙන්නේ. අපි තාම ගෞරවයෙන් ස්වාමීන් වහන්සේට මේ මහ බෝ වරුණ පිළිබඳව යමක් ප්‍රකාශ කරන්නට විශේෂින් රැයක් පහන් වනතුරු මේ වන්දනාව කෙරුණා, මේ විස්තරය කෙරුණා. දෙවියන් අහගෙන ඉන්නවා, මිනිසුන් අහගෙන ඉන්නවා. මේ පිළිබඳව යමක් කියලා පුණ්‍ය අනුමෝදනා කරන්න දැන් ස්වාමීන් වහන්සේට ආරාධනා කරනවා. ඔව්, විශේෂයෙන්
මේක මහා පරම ලාභයක්. මේ ලාභය ඉතින් අපිට ලැබුණේ අපේ ගුරු දෙවිඳුන් නිසා. ඔය කියපු ගොඩාක් විස්තර අපිව හොයාගෙන යන විදිහට අපිට ඒ අරමුණු දෙන්නේ ඒ අපිව පැවිදි කරලා ධර්ම විනය කියලා දෙන අපේ ගුරු ස්වාමීන් වහන්සේ, අපේ ලොකු ස්වාමීන් වහන්සේ. මේ පින්වතුන්ට ලැබුණ ලාභය දැන් මෙතනින් අපි පල්ලහැට වඩම්මනවා බලන්න පොත් වහන්සේලා. ওই පොත් වහන්සේලා ඔක්කොම කියවන්න වෙනවා ওই වාගේ දල අදහසක් දල තේරුමකට එන්න. ඒ නිසා මාස ගණන් කියවලා සොයාගන්න විස්තර ඔබට මේ රැය පහන් වෙනතුරු ලැබුණේ. අනිතක බෝධි වංශේ ලියලා තියෙනෙත් වංශ කතාව. ඒ බෝධින් වහන්සේලා ගැන අහලා දෙව්ලෝ උපදින්න. දැන් ඔබ සම්පූර්ණ කතාව ඇහුවා. සම්පූර්ණ කතාව ඇහුවා. කොච්චර වාසනාවක්ද මේ රෑ නිදිමරාගෙන අහන එක. හිතා ගන්න බෑ. පුදුම විදිහට සතුට වෙන්න පුළුවන්. විශේෂයෙන් මේ කොල්ලන්ට සාමාන්‍යයෙන් ඉන්නේ නැහැ. තරුණ ළමයි කෙනෙකුට ඔය අයිනකට වෙලා ඔය වෙලා ඔය බුදිය ගන්නවා. මේ නින්ද ටෙන්ට් නොදී රැකගෙන මේ සියලු දෙනා අපගේ බෝධින් වහන්සේගේ විස්තර ඇහුවා. රැය පහන් වෙනතුරු දැන් මේ පහන් වෙනවා. දැල්ලූ පහන් නිවිලා යනකොට ලෝ එළිය කරන හිරු මඩල පහළ වෙනවා. පින්වත්නි, ඒ උතුම් අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙනකොට ළඟ තිබුණ වෘක්ෂය ගැන රෑ එළි වෙනකල් කිව්වා. ළඟ තිබ්බ වෘක්ෂය ගැන රෑ එළි වෙනකල් කිව්වා. මගේ බුදුරජාණන් වහන්සේගේ අනන්ත බුදුගුණ කොහොමයි අපි කියන්නේ? මේ බුදු කෙනෙක් ගැනනේ ඔය කිව්වේ, ළඟ තිබ්බ වෘක්ෂය ගැන. ඒ වගේ ශාස්ත්‍රූන් වහන්සේ නමක් අපි සරණ ගියේ. මේ වගේ කිසිම විස්තරයක් වෙන දර්ශනයක වෙන ආගමක කියන්න පුළුවන්ද? ඔය තියෙන ටික මතුරනවා හැර. මගේ බුදුරජාණන් වහන්සේගේ ජයසිරි මහා බෝධින් වහන්සේ ඇහුව එළිනක ලේසි නෑ. ඔය අහපේක ඔය නින්ද පාලනය කරපු එක සුළුපට දෙයක් නෙවෙයි. බුදු කෙනෙක් වගේ වැඩ ඉන්න ජයසිරි මහා බෝධින් වහන්සේගේ වර්ණනාව ඇහුවා. ඔයාලගේ ආච්චිල සීයලා එතෙන් නොපැමිණි අම්මලා තාත්තලා නෑදෑයෝ කිසිවෙක් ඔය වර්ණාව නොවසා මැරුණේ. මෙච්චර විස්තර විභාග නෑ. ඉස්සර බණ කතා කිව්වෙත් අපේ පොතේ ගුරුන් වහන්සේ කියන තාලෙට තව චුට්ටක් වෙනස්. ඔය තාලෙට තමයි කියාගෙන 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 යනවා. ඉතින් මිනිස්සු බුද්ධ කියන වචනේ අහපු ගමන් සාදු කියනවා. බුද්ධ කියන එකයි ඇද්දොත් ඇති. දේවදත්ත ගල පෙරළුවා කිව්වත් සාදු කියනවා. ඒ කිසිම තේරුමක් නෑ. ඉතින් ඇහිල්ලක් ඉන්දියාවේ රාමායනේ තැන් තැන්වල කියවනවා. ඒ රාමායනේ පොතේ අවසානයේ තියෙනවා මේ රාමායනේ එක අකුරක් කිව්වොත් දිව්‍ය ලෝකේ යනවා කියලා දෙනවා. නිකම් මේ බමුණේ බුද්ධ ශාසනයට ගරහන්න ලියපු පොත, ලංකාව විනාශ කරන්න ලියපු පොත. මේ බොරු කතාවක් නෙවෙයි මේ කිව්වේ. අදටත් අනුරාධපුරේට දැන් ගියොත් නේත්‍රා දෙකට පේන බෝධින් වහන්සේ ගැන මම කිව්වේ සත්‍ය කතාවක්. සැබෑ බසින් මෙම සිත සැලසේවා. ඉතින් ඒ නිසා මේ පුදුම ලාභයක්. පවුල් පිටින් ඇවිල්ලා බෝවරු නැහුවා. අනිතක රජ කාලේ විමල් කිව්වා වගේ ආය මේ වගේ අවස්ථා යෙදෙන්නේ. මමත් හිතුවේ නෑ මේක. ඒ කියන්නේ රෑ එළිමේ කල් ඉඳී කියලා. මමත් රෑ දෙකට වගේ ඉවර කරන්නයි බෝවරුන පටන් ගත්තේ. හප්පේ ජයසිරි මා බෝහාඳුරු ගැන කොහොම එහෙම කෙටියෙන් කියන්නේ? ඒ නිසා මැරෙනකොටත් දැන් මතකයි රෑ එළිවෙනකල් බෝධින් වහන්සේ ගැන බණ ඇහුවා කියලා. ඒ නිසා යම් ජයසිරි මහා බෝසි වෙන්නේ බුදුරජාණන් වහන්සේ යම් ධර්මයක් අවබෝධ කළාද ඒ උතුම් ධර්මය අවබෝධ කරගන්න අපිට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු.
ඒ වගේම අපි දෙවියන්ට ආරාධනා කළා. දෙවියන්ගේ උපකාර ලැබුණාමයි. මේ මම හිතපු පරිසරයක් නෙමෙයි මේ. මට එකපාරම හිතුණ ජයසිරිමා බෝධින්නාංශ බලන්න යන්න ඕන කියලා ඊරෑ. ඒ කියන්නේ මේ බෝවරණ තිබ්බට කලින් දවසේ රෑ. ගිල සුදු මල් වට්ටියක් අරන් ජයසිරිමා බෝහාඳුනට පූජා කළා. රතන සූත්‍රය කියලා කවුරු හරි මහ බෝවරුණහන්ට පින් තියෙනවනම් ඒ බෝවරුණ කියන්ට මටත් පිනක් තියෙනවනම් ස්වාමීනි ඔබ වහන්සේගේ ගුණ කියන්ට මට ආශිර්වාද කරන්ට කියලා මං හත් වතාවක් දණ්ඩ නමස්කාර කරලා වැලි මළුවේ ජයසිරිමා බෝහාඳුරු නේත්‍රා දෙකින් දැක දැක වන්දනා කළා. එහෙනම් ඒ බෝවරුණහන්ට පින් තියෙනයි හිටියා. මගේ අම්මයි තාත්තයි මාව ශාසනයට පූජා කළ නිසා හොඳ ගුරුවරයෙක් හම්බෙච්ච නිසා අපිටත් ඒ බණපදයක් කියලා පෙන්ඩිංගිතක් කර ගන්න පුළුවන් වුණා. මහා බෝධිනාථගේ පින වරුණ ආනුභවයේ අහන්න කවුරු හරි තව ඇති අහිංසකයෝ. ඒ නිසා දිවිවරු උදව් කළා. කළු දේවතා බණ්ඩාර දෙවියන්, සමන් දෙවියන්, ප්‍රදේශවාසී දෙවියන්, රුවන්ගලි මහසෑයවට සිටින දෙවියන්, සක් දෙවියන්, සතරවරන් දෙවියන්, ඉන්ද්‍ර දේවසුත මාතලි චිත්තසේනාදි දෙවිවරු, විරුඩු විරූපාක්ෂ වෛශ්‍රවණ දතරාෂ්ටාදි දෙවිවරු, ඒ වගේම නාන ප්‍රකාර වූ ඉෂ්ට දේවතාවෝ, ඒ වගේම විස්කන් දෙවිපුතු, ඒ වගේම මහ බෝධින් වහන්සේට පවන් සැලූ සේසත් දැරූ සක්මිඹු දෙවිවරු, බෝධිනාසිර වැඳ වැඳ දෙව්ලොවගේ පින් පුරාගෙන දෙව්ලොවගේ දෙවිවරු, බෝධිනාසිර රකපු නාරජ දරුවෝ. ඊළඟට තව එක කාරණාවක් අමතක වෙච්ච එකක් දැන් මතක් වුණා. බෝධිනාසිර දඹකොළ පටුනේ ඉඳලා අනුරාධපුරයට වඩිද්දී මල්වතු ඔය හරහා හදපු ගල්පාලම අදටත් තියෙනවා. මල්වතු ඔය හරහා හදපු ගල්පාලම ගල් දාලා අදටත් තියෙනවා. ඒව සාක්ෂි මහ බෝවරුණට. ඉතින් ඒ නිසා ඒ උතුම් මේ පුණ්‍ය භූමි රකින්න ජයසිරි මහ බෝධිනාංශලා රකින්න සියලු දෙවියෝ දිව්‍ය ආයු වර්ණ සැප බලාදීන් වැඩිත්වා, ශ්‍රද්ධා සීල සුතු ත්‍යාග ප්‍රඥාදීන් වැඩිත්වා, බෝධිනාංශේලා මේ අහිංසක මිනිසුන්ට වැඳපුදා ගන්නට ආරක්ෂා කරත්වා, බෝධින් වහන්සේගේ අනන්ත අනුභවෙන් සැපවත් වේවා, මේ පින්වතුන් ආරක්ෂා කරත්වා, දෙවියෝද සංසාර දුකින් අත් මිදිත්වා සාදු සාදු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරන්ති. ඒ වගේම මිය පරලෝකයේ සියලුම ඥාතීන්ට මව් පාර්ශවයෙන් පිය පාර්ශවයෙන් මියගිය ඥාතීන්ට පින් අනුමෝදන් වෙත්වා, සැපවත් වේවා. මේ ඉඩම්වල ඉඳලා මේ භූමිවල ඉඳලා මිය පරලෝකයේ ඇයට මේ බෝවරුණෙන් රැස්වන පින අනුමෝදන් වී සැපවත් වේවා, සැපවත් ජීවිතවලට පත් වේවා, කරුණා මෛත්‍රිය ආදී සිත් පහළ වේවා. මිය පරලෝකයේ සියලු ඥාතීන් සැපේට පත් වේවා, සා පිපාසාදී දුක්ගින්නක් නොවේවා. මියගේ ඥාතීන් නිවනට පත් වේවා සා සා. ඒ වගේ විශේෂයෙන් මම කිව්වා වගේ පින් දෙන්න ඕන. බෝධින් වහන්සේලා ගැන අපේ ශ්‍රද්ධාව ඇති කළේ අපේ ගුරු ස්වාමීන් වහන්සේ.
අපගේ පරම පූජනීය ගුරුදේවෝත්තමයන් වහන්සේ මේ පින්කමට ආශිර්වාද කළේ උන්වහන්සේ. මේ බෝවරුණක් ලේසියෙන් කියන්න බෑ. එනිසා ගුරුදේවිඳුන් මට කිව්වා පිරිත් කියලා දෙවිවරුන්ට සිහි කරලා ඔය පින කරගන්න කියලා. ඒ කියපු විදිහට කළා. මට තිබ්බ ලොකුම ආශිර්වාදය මගේ ගුරු දෙවිඳුගේ ආශිර්වාදය. උන්වහන්සේනේ බණපදයක් ගානේ කියලා දෙන්නේ. ඉතින් ඒ නිසා ඒ පරම පූජනීය ගුරු දේවෝත්තමයන් වහන්සේ උන්වහන්සේ නිසායි රැයලි වෙනකල් බණ අහනවා කියලා එකක් මේ තියෙන්නේ. වෙන කොහෙද? දැන් ඇතමෙකුට මහන්සියට ඇස් දෙක කඩාගෙන වැටුණත් ආයෙ කොන්ද කෙලින් තියාගෙන අහනවා. පින්වන්ත පිරිසක් එක් වෙලා. මේට කලින් බෝධි වර්ණාව කරන්න මං ස්ථාන කිහිපයක අපි කටයුතු යෙදුවා. ඒ කියන්නේ අපි වැඩසටහනවල ඔක්කොම කරගන්න බැරුව ගියා. ඊට පස්සේ ජයසිරි මහ බෝධීන් වහන්සේ ළඟ අදිස්ථානයක් කළා. සුදුසු තැන සිදුවා. මෙන්න සුදුසු තැන. දැන් අපි බෝවත්තේ කරන්නයි කාලසටහනේ දාගත්තේ. ඉතින් බෝවත්තේ කළා නම් මෙහෙ බෑ. මෙච්චර ඉඩ කඩ නැහැ. මෙච්චර පිරිසකට සහභාගි වෙන්න බෑ. දැන් දහස් ගණන් සදහැවතුන් මගේ බුදුරජාණන් වහන්සේගේ බෝධීන් වහන්සේගෙන් ඇහුවා රැලි වෙනකල්. ඉතින් ඒ නිසා ඒ පින ඉතින් අපිට ඉපැද්දුවේ අපගේ ගුරුදේවෝත්තමයන් වහන්සේ. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. රාත්‍රියේ පුරාවට මහා බෝ වරුණ කියු පින, ඇසූ පින ඒකාන්තයෙන් සමසේ ගුරුදේවඳුන්ට අනුමෝදන් වී මහා බෝධීන් වහන්සේගේ අනුහසින් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ලෙඩක් දුකක් කරදරයක් පීඩාවක් හිංසාවක් නොවේවා. දීර්ඝායුෂ සම්පත්තිය වේවා. සාසනික කටයුතු කෙරෙහි තව තවත් ශක්තිය ධෛර්යය සැලසේවා. උපකාර සැලසේවා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නිවනින් සැනසෙන්න ඒකාන්තයෙන්ම මේ පින් උපකාර වෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම අපගේ පින්වත් ස්වාමීන් වහන්සේලා හරියට උපකාර කළා. දැනුත් නිදි වරාගෙන මේ අවශ්‍ය කටයුතු හොයලා බලමින් බණ දහන් අසමින් උපස්ථාන කළා, උදව් කළා, ගොඩාක් මහන්සි වුණා. මේ මණ්ඩප තැනීමේදී අවශ්‍ය කටයුතු සොයා බැලීමේදී ගොඩක් උදව් කළා. අපේ පින්වත් ස්වාමීන් වහන්සේලා ඇතුළු සකල ලෝකවාසී සංගරුවනට මේ පින් අනුමෝදන් වී ධර්මාබෝධයම සැලසේවා. ඒ වගේ විශේෂයෙන් පින් දෙන්න ඕන මේ බෝධි වර්ණනාවෙන් රැස්වන සියලු පින්, ශබ්ද පූජාවෙන් රැස්වන සියලු පින්, මඟුල් බෙර නාදයෙන් සංඛ නාදයෙන් රැස්වන සියලු පින් ඒකාන්තයෙන් අනුමෝදන් වෙත්වා. ශ්‍රවණාබාධයෙන් පෙළෙන ශ්වේත පංකජ පුතාට අනුමෝදන් වෙත්වා, අනුමෝදන් වෙත්වා, අනුමෝදන් වෙත්වා. සුගත් මුනිදු දහම් පද ඇසීමේ වාසනා උදා වේවා. සාදු සාදු. ඒ වගේම මේ කටයුතු සඳහා නොයෙක් අයරින් උදව් උපකාර කළ අපේ වීරගුණ මහන්තයා, ඒ වගේම ශ්‍රද්ධා රූපවාහිනී මේ පටිගත කිරීම සඳහා සියලුම බරපෑම් දරන්නේ සිංගප්පූරුවේ ජනක මහත්මයාගේ බිරිඳ තමාලි දියණිය විසින් ඉතාමත් ශ්‍රද්ධාවෙන් බෝවරුණ මේ ලෝකයට අහන්ත මේ පටිගත කිරීම සිද්ධ කරන්නේ ශ්‍රද්ධා රූපවාහිනී. ඒ ජනක මහත්මයා තමාලි දියණියත් ඇතුළු පවුලේ දරුවන් 3 දෙනාට මේ පින් අනුමෝදන් වේවා. පවුලේ සියලු දෙනාට අනුමෝදන් වේවා. ඒ වගේම ඥාති බන්ධු මිත්‍රාදීන්ට සිංගප්පූරුවේ සිටින සියලුම සදහැවත් පින්වතුන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. එයත් වූ නිවනින් සැනසෙත්වා. සාදු සාදු. ඒ වගේම දම්පැන් සැපීමේදී මූලිකත්වයේ ගත් අපේ වීරසිංහ මහත්මයා ඇතුළු මේ අසපු පූජා කළේ පින්වත් මහත්මයා ඇතුළු සියලුම දෙනාට මට නංගම් මතක් නෑ. ගොඩාක් එළි වෙනකල් දන්සල් පැවැත්තු
දම්පැන් ගිලම්පස සපයනේ සියලු දෙනාට සොයා බලා කටයුතු කරන සියලු දෙනාට පින් අනුමෝදන් වේවා. විශේෂයෙන් අපේ පින්න පොළ ගුරුපියාණන් ඉතාමත් ශ්‍රද්ධාවෙන් මේ කටයුතුව සඳහා පිහිස මහන්සේලා විශාල බරපැනක් දරමින් මේ කටයුතු වෙලා බල්ලා කටයුතු කරනවා. මේ ළමයි මහන්සි වුණා. ඒවාගේ මේ ඊට සමගාමී පින්වතුන් සියලු දෙනා උදව් උපකාර කළා. සද්ධා රූපවාහිනී පින්වතුන් හරියට විහිස මහන්සි වුණා. ඒවාගේම ශබ්ද පූජා පැවැත්වූ පින්වතුන්, ඒවාගේම අපේ පොතේ ගුරුන් වහන්සේ, ඒවාගේම නිවේදකතුමා ඇසළු සියලු දෙනාට මේ බණ දහන් ඇසු ඔබ සියලු දෙනා පින් කරගත්තා. පින් දෙනවා නෙවෙයි පින් කරගත්තා. අපමණ පින් දැස් කරගත්තා. කොච්චර සතුට වෙන්න පුළුවන්ද මාව ශාසනයට පූජා කළ මගේ මෑණියන්ටත් මගේ පියාණන්ටත්. ඒ ඇත්තෝ මේ මහානකමට ආශිර්වාද කරපු නිසා මේ අපිටත් මේ පින් කරගන්න ලැබෙන්නේ. ඉතින් මාගේ දෙමව්පියන්ට, පවුලේ සියලු දෙනාට, සහෝදර සහෝදරියන්ට, නැන්දනිය ඇතුළු සියලු දෙනාට පින් අනුමෝදන් වේවා. ඒ වගේම මේ පින්වතුන්ගේ දෙමව්පියන්ට පින් අනුමෝදන් වේවා. අකුරු ශාස්ත්‍රයේ කියලා දුන ගුරුවරුන්ට පින් සිදු වේවා. අපමණ පින් සිදු වේවා. ඒ වගේම නන් අයුරෙන් උදව් උපකාර කරන සියලු දෙනාට පින් සිදු වේවා. මේ මල් සැරසිලි, මේ නොයෙක් සැරසිලි වලට අනේක ප්‍රකාර පින් රැස් කරගන්න ඇත. එක එක විදිහ නංගම් මතක් වෙන්නේ නැහැ කලබලෙට. ඉතින් ඒ නිසා සියලු දෙනාට මෙකී නොකී සියලු දෙනාට අනේ මටත් පින් දෙනවා නම් කියලා කෙනෙක් හිතෙනවා නම් එයාටත් පින් සිදු වේවා. මේ පින් බලෙන් අපි සියලු දෙනාට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ, ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ සෙවණේ භාග්‍යතුන් වහන්සේ අවබෝධ කළ ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. ඊට අමතරව ලියලා ඉවලා තියෙනවා අනේ මටත් පිනක් දෙන්න කියලා. ඒ තමයි පළවෙනි දරුවා කුසී දරාගෙන ඉන්න මේ තරුණ අම්මා. දරුවා කුසී අසන, කියන්නේ අමාරුවෙන් සිටින්නේ කියලා. ඉතින් ඒ නිසා ආර්.එම්. සුජානී, සුමිත්‍රා, රත්නායක දීනියන්ගේ කුසී සිටින පින්වත් දරුවා උතුම් ජයශ්‍රී මහා බෝධින් වහන්සේගේ අනුභවයෙන් බෝ වරුණ කියූ ඇසු පින් බලෙන් වහ වහ නිරෝගීව සුවසේ වැඩිත්වා. සාදු සාදු. බෝධීන් වහන්සේගේ අනුහසින් සැනසෙනු කැමති සියලු දෙනාට බෝධීන් වහන්සේ සෙවණේ යමක් සිහි කරනවද ඒ සියලු දෙනාට පින් අනුමෝදන් වෙත්වා. යහපත් අදහස් ඉටු වේවා. ජයශ්‍රී මහා බෝ සෙවණේ අප මුනිදුන් අවබෝධ කරගත් ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනා උදා වේවා. සාදු සාදු. අවසානයේට සෙත් ප්‍රාර්ථනා කරමු. සෙත් ප්‍රාර්ථනා කරන්නට කලින් පොතේ ගුරුන් වහන්සේට අපි දෙමු ගුරුන් වහන්සේගේ හැල්ලෙන් පින් දෙන්න. මොකද මේ හැල්ලටත් ආශාවෙන් ඉන්නයි ඉන්නවා පින් දෙන්න. මෙසේ සිත්කලු සොඳුරු වූ මිහිරි වූ ශෝභන වූ ඉෂ්ට කර්ණ රසායන වූ මහා බෝධි වංශ පරම්පරා කතාව ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ කෙරෙහි ප්‍රසාදය දනවන අයුරින් වර්ණනා කොට අප වසින්ද සත් පුරුෂයන් විසින් කන් යොමා සිත් යොමා සාවධානව ඇසූ පින් බලයෙන්ද යම් කුසල් බලයක් රැස් කළේද ඒ කුසල් බලයෙන් අපගේ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය නැමැති ප්‍රදීපය කෙලෙස් නැමැති අඳුර දුරු කරමින් බොහෝ කල් දැල්වේවා. කලට වැසි වසීවා. දෙවියෝ පින් අනුමෝදන් වේවා. නාගයෝ පින් අනුමෝදන් වේවා.
රජ දරුවෝ පරසතුරන්ට රට පාවානු දෙත්වා. දැහැමි රජදරුවෝ පහළවේවා. රට වැසියෝ සුකිත මුදිතවේවා. මේ උතුම් වර්ණනාවේ පින දහම මතු කළ සැදැහැ උල්පත පෑදූ දෑස් පටල ලිහා දැමූ කලන මිතුරු ගුරු දෙවිඳුට අනුමෝදන් වේවා. ජයශ්‍රී මහා බෝරජුන් බෙලෙන් නිදුක් නිරෝගීව චිරාත් කාලයක් වැඩ සිටීවා. සිව් අරිසස් දහම් නැන කෙළවර කරත්වා. මහා සඟරුවනද මාපිය ගුරුවරු බන්ධු ජනයාද දායක කාරක ඇත්තෝද ගිලන් පැන් ගිලන් පස සපයන්නෝද දහම් වර්ණනා කළ සමිදානෝද අප සැවුමද ඔබ සියලු දෙනාද වරිග ජනයාද සිත් සන්තොසින් අභිවෘද්ධියට පැමිණෙත්වා. නුවණින් තපෝ ගුණයෙන් වැඩෙත්වා. සැදැහැ බලයෙන් වැඩෙත්වා. අප මහා විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ ආනුභාවයෙන් සකල සතට සෙත් වේවා. හෝරා ගණනක් මහා ගංගාවක් ගලා යන්නාසේ ගලාගිය ජයශ්‍රී මහා බෝධි පරම්පරා කතාව සාගය දුටුවාසේ මෙතෙකින් නිමා වූයේය. අප සියලු දෙනාටම ගෞතම බුදු සසුනේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා. Thank you.